bro. Dropping fire moves. Watch my skills glow. Level up the game. Yeah, I'm in control. Victory's the mission, that's the only goal. MC Pro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Misty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Welcome to the Misty Bro, when we rise we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies. Yo මොකද වෙන්නේ? යෝ මොකද වෙන්නේ? අඬ හයි රූබි හයි. ස්තුතියි කියහන් අම්මෝ සාම්මලි දැක්ක කාලේ ඒකනේ කියන්නේ. That's a long time bitches. Catches win the matches වගේ සීන් එකක් තියෙන දැන්. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා ගමු මචං. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා ගමු අපි යන් ගේම් එක පැත්තට. Here we go. අපි යමු ගේම් එක පැත්තට. අප්පා. හරි. අශල් චුට්ටේ හයි සුරංගි ප්‍රියංකර චොප්රා මොකක්? කට්ටියම ලයික් කරමු මචං. ලයිව් එකට සෙට් වෙන හැමෝම ලයික් කරලා ෂෙයා කරලා මේ පැත්තට සෙට් වෙමු. මොකද වෙන්නේ? මේ මම රට යනවා කියලා දාලා දෙන ඉතින් ඵලයන්කෝ. අපි යන්න එපා කියවද කාටවත්? අපි යන්න එපා කියවද කාටවත්? ඉතින් ඵලයන්කෝ. හරි කට්ටිය ජොයින් වෙමු මචං. හුඟ දවසකින් මාස ගානකට පස්සේනේ. අපි අන්තන් ලයිව් නැත්තේ ගිය අවුරුද්දනේ. That's a long time. 4v4 එකක් ගහලා එමුනේ. මේ සේව් කරපු ෆෝල්ඩර් එකක් තියෙනවා. කවුද මේ ෂේන් අප්පොලෝ කියන්නේ? අප්පොලෝ පොල්ලෙද්ද? පොළු දෙන එකෙද්ද? ඊ අපොල්ලා. සෝන හයි මොකද වෙන්නේ? thank you live එකතර සෙට් වුණාට welcome to stream කට්ටියට. කවුද යම්මත් තමයි. කවුද මේ ඇප්පලා? 140 781 817 මචං. 140 781 817 පාස්වර්ඩ් එක ඉතින් එකනේ යන්නේ. කවුද මේ ඇපල් ගෙරියා? එකසි 781 817 මචං. පාස්වර්ඩ් එක එක. කවුද බම් මේ ඇපලා කියන්නේ? අප්පලා.
කොල්මි ෂේන්ලු මෙහෙම එකක් අපි දන්න 140යි 781යි 817 මචං අප්පොලා පොල්ලා කියලා කියනකොට පොල්ලා කට්ටියම ලයික් කරන්න මචං සෙට් වෙනම ලයික් කරලා ෂෙයා කරලා මේ පැත්තට සෙට් වෙන්න ගයිස් මොකද වෙන්නේ that's a long time මෙයාද e-sport ගහනවා දිගටම තියෙනවා e-sport එක දිගටම තියෙනවා මචං කට්ටියම ෂෙයා කරගෙන දැන් ලයිව් එක ස්ටාර්ට් කරේ මචං පිස්සු කෙලින්න එපා ආපු හැම සෙට් එකකම ෂෙයා කරලා ලයික් කරලා සපෝට් එකක් දෙන්න මචං කටේ ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න මේ අලුත් සවුන්ඩ් ඇලර්ට් ඇඩ් කරා සහ මේ මෙම්බර්ෂිපර්ස්ලාගේ අලුත් සහ පරණ ස්ටිකර් ටිකක් පොඩි විදිහට චේන්ජ් කරගත්තා තාම හරිය ලොකුවට දාලා නැහැ විස්තර ටික 140 781 817 මචං කට්ටිය පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න තව දෙන්නෙට ලයිව් එකෙන් එන්න chance එකක් තියෙනවා මචං ඉක්මන් කරලා සෙට් වෙන්න තව කස්ටම් ගහන්න තියෙනවා e-sport mod තියෙනවා මේ කට්ටිය ඉක්මනට වාංග කොල්ලෝ සෙට් එක ලයික් කරන්න ඕනේ ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් කරන්න ඕනේ BL කොල්ලෝ ගන්නද මෙහෙ වරෙව් BL එකේ කොල්ලෙක් මට වද දෙනවා ලයිව් වෙන්න කියලා මං අර එක්ක ඕක දාන මැසේජ් එක දාද්දි මං ඉන්නේ එක්ක කෝච්චියේ නැත්තම් මං ඉන්නේ කොළඹ එහෙම සීන් එකේ තිබ්බේ නැත්තම් මම ලයිව් වෙනවා ගයිස් ගොඩක් දුරට අදත් ලයිව් එක නැති වෙන්න ගියේ මේ කරන්ට් එක තිබ්බේ නැහැ මං ඇවිල්ලා ගෙදර ආවෙත් 5යි කාලට විතර 6ට ලයිව් එකක් දාන්න කියලා හිතන් හිටියේ 6 ලයිව් එක කෙලවිලා ගියා කරන්ට් එක ගියු නිසා ඒකයි දැන් ආවේ නැත්තම් අද ෆ්‍රී එකක් තිබ්බනම් මං එනවා අද ඊට කලින් SL මදුවා මොකද වෙන්නේ thank you ලයිව් එකකට සෙට් වුණාට ෂෙයා එකක් දාලා එන්න මනුග thank you ලයිව් එකකට සෙට් වුණාට වෙල්කම් ෂෙයා පාරක් දාමු කට්ටියම ගේම් එකේ සවුන්ඩ් නැහැ නේද නෑ තමා කොල්ල සෙට් එක අඩුව ලයික් කරමු මචං කොල්ල සෙට් එක ලයික් කරමු ඒත් එක්කම 7n සූනා ඉන්නවා සූමා ඉන්නවා රොකා ඉන්නවා SL ජොෙල් ඉන්නවා දිලා ඉන්නවා අෂෙල් ඒත් එක්කම PRX ඩයලොග් ඉන්නවා අරාබි පසන් එන්න සෙට් එමු වෙඩි බෝයි ඒත් එක්කම අපේ රූබි ඉන්නවා ඔන්න ඔය සෙට් එක තමයි අද කස්ටම් එකට ඇවිල්ලා ඉන්නේ පළවෙනි කස්ටම් එකට අඩුව බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙමුද යාළුවන්ට නෙමෙයි මට හරිද යාළුවන්ට ෂෙයා පාරක් දාමුද කට්ටිය යාළුවන්ට ෂෙයා පාරක් දාමු මචං like 2 days ago they call me සුපිරි වීර කොංජා කියලා දාලා තිනවා මොකද මේ මොනවාද මේ ඉංග්‍රීසි කට්ටි ෂෙයා කරගෙන යන්න මචං කවුද මේ අප්පුලයා කවුද මේ අප්පොලයා කවුද මේ පොල්ලා මේ පොල්ලෝ ගෙනාවේ කවුද මේවට අප්පොල්ලා පොලු කාර්යවත් ගේනවනේ දැන් ලයිව් වලට කට්ටිය සෙට් වෙනවා මචං ලයිව් එකේ බලන් ඉන්න ඔක්කොම ටික ලයික් කරන්න ඕනේ මචං ගයිස් කට්ටියම ලයික් කරලා ෂෙයා කරමු channel එක අනිවාර්යයෙන් subscribe කරන්න ඔන්න ඔයාලගේ e-sport mod custom ටිකක් ගෙනල්ලා තියෙන්නේ වෙනදා වගේම BR custom පැලෙන්ඩා ගෙනල්ලා තියෙනවා ඒත් එක්කම මචං මම ලයිව් එකේ custom ගහන සහ custom ගහලා දිනන කොල්ලන්ට මචං මං ගානේ තැඹිලි ගෙඩියක් දෙනවා කාට හරි තැඹිලි ඕන නම් අනිවාර්යෙන් කියන්නේ කාට හරි නෙමෙයිනේ දිනන කෙනා ඇවිල්ලා අනිවාර්යෙන් තැඹිලි ගෙඩිය ගන්න දිගටම කස්ටම් තියෙන්නේ හැබැයි ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ එක දිගට ඩොප් කයි හයි වෙල්කම් ටු ස්ට්‍රීම් මචං එතන කවුද යකෝ දාන ටිකට මෙච්චර chat දැම් එකා කියලා දාලා තියෙනවා කොංජද කියලාත් දාලා තියෙනවා නෑ උගේ පිස්සෙක් ඔය පොල්ලෙක් ඇවිල්ලා පොල්ලා කියලා එකෙක් ඇවිල්ලා මංවත් දන්නේ නැති මොඩරේටර් කෙනෙක් ඉන්නවා දැන් මගේ ලයිව් එකේ අප්පොල්ලා කියලා කියන්නේ උට මං පොල්ලා ඔය පොඩ්ඩක් කොල්ල ටික අයින් වෙලා ඉඳහම ඔක කොළු කාර්යයක් ඔය නිල් පාට අප්පොල්ලාගෙන් පොඩ්ඩක් ඈත් වෙලා ඉඳහලා බොයි සෝක කොඩු කාර්යයක් කට්ටි ෂෙයා පාරක් දාන්න මචං ඒත් එක්කම සූමා කිල් එකයි ඒත් එක්කම ටීරොක් කිල් එකක් දාලා මචං SL ජොෙල් දාම ඩවුන් අනේ දිලා මට සිරි ඩබල් ටැප් නේ මුන්ගේ වන් ටැප් එක මුන්ජා ගන්නේ නැද්ද ඒතකොට කට්ටි ෂෙයා පාරක් දාමු මචං ඒත් එක්කම වෙඩි බෝයි කවුද මේ වෙඩික්කාරයා හරි රූබි කියන පැනල් වලත් නෑ මචං SL අෂෙල් විතරයි ඉන්නේ මචං ඉන්නේ කට්ටිම ෂෙයා කරගෙන යන්න මචං මගේ පොල්ලට ආසයි ඔයා කියලා දාලා තියෙනවා
මොනවද දෙන්නේ? තැඹිලි වතුර දෙනවා. මොනවද ඕනේ? මොනවද ඕනේ මචං? PhD. කට්ටියම ෂෙයා කරගෙන යන්න. සෙට් වෙන කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න මචං. කට්ටිය ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. රූබි බෑන්ඩ් වුණා කියලා දාලා දෙනවා. ඕක ගොබ්බයනේ. ඔය වගේ උන් බෑන්ඩ් වෙන්න නෙමෙයි ඕනේ. ඔයිස් මම උඹලට අයිඩියා එකක් දෙන්නම්. වේම් එක කාට හරි යවහල්ල ඕන්කව බෑන්ඩ් කරලා දාන්න ලොල්ලා ගහන්නේ පැනල් බං. ඔය ලොල්ලා ගහන්නේ පැනල් බොයිස්. ඊටවට උඹලට කියන්නේ. නැත්තම් මම නිකන් කියන්නේ නෑනේ. ගහන්න නිසා කියන්නේ මේ වොයිස් කට්ටියටන් තියෙනවෑ. ඌ පැනල් ගහනවා කියන සාක්ෂි හිටන් තියෙනවා මං ගාව. මේකයි කියන්නේ වේම් මේ ලොල්ලා බෑන්ඩ් කරලා දාහන් ඔය ISI රූබි කියන එක. අනිකර අමුල් ලොල්ලා. මගේ නම කොපි කරලා නේද මාමි කියලා දාලා දෙනවා. හයාටෝ සුපර්. කවුද ආයේ නම කොපි කරපු එක? කෝ බලන්න. කවුද මචං? දෙවෙන්නෙන් සූමා ඉන්නවා රොක් ජොයල්. ජොයල් ලන් දිලා නම් වැඩක්ම නැහැ කිල් 0යි මචං තාමත්. ඔල දෙන try පාරක් දාමු try එකක් දෙමු. සූමා කිල් දුන්නට රොක් කිල් දෙයක් දාලා මචං SL අෂෙල් කිල් එකයි හරි PhD කාර්යයට ඕ ඒක හිල්ල පුතේ. එයා මාර වීරයෙක් නේ පුතේ. මං ගැහුවා රිපෝට් එක. එයා මාර වීරයෙක් නේ පුතේ. අනේ පුතේ. කවුද මේ වැඩ්ඩා? කවුද මේ වැඩ්ඩා? එයාලා ගහන විදිහට තමයි තැඹිලි ගෙඩිය කිරි වෙරෙන්නේ. හොඳට ගැහුවත් ඉක්මනටම පිරෙයි. කවුද මේ වැඩ්ඩා? කවුද මේ ලයිව් එකට ආපු වැඩ්ඩා මචං? කවුද මේ වැඩ්ඩා? හෙට වෙද්දි බෑන්ඩ් වෙලා හිටියාම තමයි කේස් එක. ආතල් එකට රිපෝට් ගහුවේ ඉන්න කේස් යන්නේ. කටි ෂෙයා කරගෙන යමු බොස්. ෂෙයා කරගෙන. මගේ හැකියාව කියලා දාලා දෙනවා. තැඹිලි වල කොහෙද මන් දැන් වතුර දැන් තියෙන්නේ ඇතුලේ කියලා දාලා දෙනවා. උඹලට තැඹිලි වතුර මන් දෙන්නේ. උඹලා හොයන්නේ වෙන මගුල් වුණාට මන් දෙන්නේ තැඹිලි වතුරනේ උඹලට. ඔලු සෙට් එක ලයික් කරමු මචං. කිරියනේ තැඹිලි දෙන්නේ පිස්සු දෙයක්ෝ. තැඹිලි වතුර දෙන්නේ. ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. තාම අර වෝටින් මැසේජ් එකට වෝට් කරපු උන් ගොබ්බ 70. හරිද? වෝටින් මැසේජ් එකට අමතක වෙලා ටච් වෙලා මෙතන දැන් ගොබ්බ 70 ලයික් කරන්නේ. අවධානය ගන්න දාවේ. අවධානය ගන්න දාවේ ලයිව් එකේ වෙන තත්ත්වය බලන්න දාවේ. කට්ටිය ලයික් කරහලා මචං. කට්ටිය ලයික් කරහලා එනවා මෙතන. තත්ත්වය හොයන්න. අද මොකද වෙන්නේ කියලා බලන්න. අද වහිනවා. අද වහිනවා. මේ වැද්දාගේ තැඹිලි ගෙඩියක් ඔවන්න ඕනේ නේද දාලා තියෙනවා. ටයිගර් මම යාළු වෙයි කියලා දාලා තියෙනවා ටයිගර්. වෙන්නේ. like කරන්න කමෙන්ට් කරන්න සෙට් එක ලයික් කරමු. ඔක්තෝබර් 16 ලයිව් එකට ආවිත් මම කිව්වේ කියලා දාලා තියෙනවා. ඔක්තෝබර් 16 ලයිව් එකට ඇවිල්ලා මම කිව්වේ හයාටෝ සුපර් කියලා. ඔක්තෝබර් 16 ලයිව් එකට ඇවිල්ලා ඔයා හයාටෝ සුපර් කියලා කිව්වා කියලා දැන් ඔයා කියන්නේ. අම්බෝ අෂෙල් ගැම්මක් නේ අෂෙල්. හරි එතන අෂෙල් නෙමෙයි ගහන්නේ මචං. මෙන්න මෙතන මේ පැත්තේ ඉන්න පැනල් කාර්යය තමයි ගහන්නේ. තැඹිලි වෙලේ ලොඩේ තැඹිලි වල ලොඳේ ඕනේ. ලොඳ කවන්න දෙන්නේ නැහැ. උඹට තැඹිලි වතුරක් දීලා ලොඳක් දීපන්කෝ. ඔබ පොඩි එකා 7 and සූමා කිල් 4ක් දාලා මචං. ඩීරොක් තාමත් කිල් 2යි. ඉතින් ගහන්න බෑනේ. මුන් ටික පව් මචං. මේ ලොල් එක්කින්ද මේ මුගේ නම් මතක තියාගෙන ඕක ඊළඟ ඉන්න කික් කරලා දාන්න. ඔයාලගේ වීරයාව කියලා දාලා දෙනවා. කවුද? කවුද? අතර වෙල්කම් ටු ස්ට්‍රීම් ෂෙයා පාරක් දාමු මචං. ඊළඟ එකට මාව ගන්නකො මම දැන් දියුණු වෙලා ඉන්නේ කියලා දාලා දෙනවා. ID පාස්වර්ඩ් දෙනවා කට්ටිය එන්න හොඳ. ID පාස්වර්ඩ් දෙනවා කට්ටිය එන්න. හරි එතන සංජුල මදුෂාන් හායි මචං. මොකද වෙන්නේ? දේශාන් ෆ්‍රී ෆයර් මචං හායි කියලා දාලා දෙනවා. වෙල්කම් කොල්ලා. කොල්ල දෙන්නට මොකද වෙන්නේ? what's up brothers and sisters welcome. ඔකෝ ඉතින් කොල්ල ටික ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ. ඉතින් ආය අමුතෙන් කියන්න දෙයක් නැහැ. ඔයාලට කියන්න guys මේ ටක් සමීප නැති වෙන්න වගේ ඉන්නේ. හූල්ලන හීල් ඉල්ලද මන් දන්නේ like කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න හූල්ලන හීල් ඉල්ලවල මන් දන්නේ නැහැ මචං. මට නිකන් සනීප නෑ වගේ සීන් එකක් ඉන්න ගන්නවා. ගරීනාවා කියලා දාදේම ගැම්මා. හායි කියන්න අමතකුණා. උඹ ආපු ගාන හායි තමා කිව්වේ නේද? මගේ කේ බෝලේ කියලාත් දාලා තිනවා. කන පැනින් දෙයක් දුන්නා නම් හරියනවා. ලයිව් එකේ AWM වීරයා මම හොඳේ කියලාත් දාලා තිනවා. උඹලා නෙමෙයි උඹලා 100. උඹ නෙමෙයි උඹලා 100. හරි එතන රූබි විතරයි ඉන්නේ මචං. ISI රූබි විතරයි 1 vs 4 එකක් යන්නේ. ඔයාලා මේ ගිල්ඩ් වල කට්ටිය ගෙන්නන්න අපි අදත් ඕනනම් e-sport mod ගහමු. තනිකර BR custom ටිකක් එක්ක CS කලෝ මේ ගහමු. grenade custom ගහමු. අහස උඩට යන wall ගහමු. කට්ටිය කැමතියි කියලා අහස උඩට යන wall ඕන එකක්
අතින් විතර ඇල්ලුයි කියලාත් කිව්වා මට තියෙන ෆීල් ඉරාටත් හරි වගේ. ඉතින් thank you live එකට සෙට් වුණාට welcome to stream. කෝ ඉතින් කොල්ලෝ ටික like වෙන්න ඕනේ මචං. live එකේ කොල්ලෝ ටික උඹලා කට්ටිය like කරගෙන දිගටම තියෙන custom විතරයි guys. දිගටම තියෙන custom විතරයි. කට්ටිය sub එකක් දෙමු. අම්බෝ nice බර රූබි. අය තුන් දෙනයි මචං ඉන්නේ වෙලාවට ඉතින් පැනල් පාරක් තියෙන්නේ නේ. පැනල් පාර තියෙන නිසා මෙයාලා ගහයි. පැනල් පාර තියෙන නිසා නම් ගහයි ඉතින්. ආතල් එකට කියන්නේ guys. අනෙක්ස් ලීඩර්. ඕ කොල්ල සෙට් එක ගහමු මචං මේ මාත් යනවා සෝන කොහෙද යන්නේ 3v6 එකක් ගහන කෙනෙක්ව 6 පැත්තකට දැම්ම බම්ලෙක් වගේ කාලා බැක් වුණා 6 රවුන්ඩ් එකේදී කියලා දාන්න. ඊට අතේ කියලා දාලා තියෙනවා. ආඩක් දැන් තැඹිලි ඕනි කියහන්කෝ. යනෝ නෙමේ එන්නේ නෑ සෝරි කියලා දාලා. ඒ මොකද ඒ සීන් එක. මොකක්ද ඒ සීන් එක? යනෝ නෙමේ එන්නේ නෑ. මටත් අද එන්න වෙන්නේ නෑ e-sport ගන්න. ඇයි මොකෝ කේස් එක? VL Crazy මොකද වෙන්නේ? welcome to stream. online horror game එකක් ඕනේ කියලා දාලා තිනවා. ස්පාරක් ගහ ඔයා ගහන්නේ කියලා දාලා තිනවා මොකක්? පාරක් ඔයා ගහන්නේ ගේමින් කවිය මොනවද මන් දන්නේ නැහැ කියනවා මචං මේ පොඩ්ඩක් අහන්න පොඩ්ඩක් මේ මොනවද කියන්නේ කියලා. AWM වැඩෙක් බැක්කුනේ මන් දැක්කා AWM වැඩෙක් බැක්කුණානේ දා මැච් එකේ. තේබොන කස්ටම් එකක්. තේබොන කස්ටම් නම් නෑ තැඹිලි වතුර ගන්න කස්ටම් නම් තියෙනවා මං ගාව. අතින් නෙමෙයි යකෝ තැඹිලි ගෙඩියේ. අතින් කොහොම තැඹිලි වතුර ගන්නෙ? නෑ ඉතින් මේ කොංජා අනිත්තුන් එක්ක ගහන්න ගියාම එපා එනවා කියලා දාද. උංග හිඳහම් ෆිලා ඕක පිස්සා. අර දෙකක් ඇනලා උංග ටීම් එකට දාගනි. 1-4 දෙන්නේ නැද්ද? දෙනවා මචං දෙනවා. කොල්ලා GW legend මොකද වෙන්නේ brother? අඩෝ කෝ ඉතින් කොල්ලෝ ටික සපෝට් එකක් ඕනේ. කොල්ලෝ ටික like කරලා share වෙන්න ඕනේ ඉතින් guys. නිකන් කෑ ගහලා වැඩක් නැහැ අපි live දාන්නේ තුඟ කාලෙකින් අපි අවුරුද්දකට පස්සේ ආයි live එකක් දැම්මේ. like කරන්න. කොල්ලෝ ටිකට අපි මාව අමතක වෙලාද මන් දන්නේ නැහැ. ඔහම නම් බෑ. මාව අමතක වෙලාද මන් දන්නේ නැහැ. like කරන්න share කරන්න කිව්වත් කරන්නේ නැහැ මුන්. ඒක නිසායි කියන්නේ කට්ටිය share කරගරියක් guys. මට හරිම මහන්සි අහුටා. සෝන චී කියලා දාලා තියෙනවා ෆින් ධනරාජා ගූ උන් කියහන් කියලා දාලා like කරන්න share කරන්න follow කරන්න ඔහම නම් බෑ. ඔය ඉතින් chat එකේ කොල්ලෝ ටික like 40 කරමු මචං. කට්ටිය like 40 කරමු. chat එකේ ඉන්න කොල්ලෝ ටික like 40 කෝ බලන් ඉන්න set එකම තාම like කරලා නැහැ මචං. බලන් ඉන්න set එකම තාම like කරලා නැහැ මචං. කට්ටිය සපෝට් එකක් දෙමු. කෝ කට්ටිය like කරලා share කරමු. share කරන්න. හස්ලර් මොකද වෙන්නේ? එලෝ යාළුවේ මං ආවා. අද e-sport mod තියෙනවා. කට්ටියගේ squad හදාගෙන තියාගන්න. පස්සේ කියන්න එපා ඔයාලගේ squad එක නැති වුණා. අයියේ squad එකක් හිටියේ නෑ. අයියේ මං තනියෙන් ගහන්නද? අවුලක් නෑ ගහන්න. හරිද? හැබැයි පස්සේ අඬන්න එපා. මේ squad match එකේ solo ගහලා කන්න උනා කියලා. ඒකයි කියන්නේ කට්ටිය ලෑස්ති කරගෙන තියාගන්න. ඔයාලගේ squad එක ready කරගන්න. හැබැයි channel එක subscribe කරලා like කරලා comment කරන්න අනිවාර්යෙන්. Hayato super cream cracker. යාත මොකක් හරි මට ඕපන් කරන්න අමතකුණා බා. හරිනේ ඉතින් notepad එක. notepad එක මට ඕපන් කරගන්න බැරුණා. ඒක තමයි මේ අත නිකන් අමුත්තක් තිබ්බේ. හරි මේ තියෙන්නේ හරි. මම බැක්කුණා බං එහා පැත්තේ උන් නැහැ. එහා පැත්තේ උන් නැති වෙන්න හේතුව ඉතින් මේ පැත්තේ පැනල් ලොල් එකක් ඉන්නවනේ. අපි මුස්ලිම් බල්ලා අල්ලන්න බෑ මේ බලන්න මගෙත් එක උරුතල් මේ පැත්තේ මේ පැත්තට යකෝ රවුක් FF ගෙනල්ලා නේ ඉතින් මේ පැත්තට රවුක් FF ගෙනාවාම ඉතින් එහා පැත්තේ ගහන්න උන් නැතු යනවා තමයි. බෑනේ කරන්න ඉතින්. හරි වරෙල්ල මචං. හින්දා ගෲප් එකකට ෂෙයා කරා කියලා දාලා දිනවා. ඔබටත් ඉතින් ටයිගර් රිපෝට් ගැහුවා මං කියලා දාලා තිනවා. ඕකුම් බෑන්ඩ් වෙන්නේ නැහැ. ඌ හැක් කියන්නේ නෙමෙයි මචං ගැහුවේ ඌ වැඩෙක්. ඌ වැඩෙක් මචං ඌ හැක් කියන්නේ නෙමෙයි ගැහුවේ. උඹලට මේ කෙලින් ගහ ගන්න බැරුව මේ ඌත් එක්ක ඔයාලා මේ එක එකට හැක් ගන්න ඉන්න එපා මචං. not set හරිද? හරි පාස්වර්ඩ් එක එක නීති. පීන්නේ මං විතරනේ. මං හදනවා කිව්වේ e-sport mod එකක්. අපි e-sport mod එකට යන්න කලින් අපි duo match එකට ගිහින් එමු. අපි duo custom එකට ගිහින් එමු. අපි e-sport එකක් ගහන්න කලින් duo එකක් ගහලෙමු. වැඩේ ලේසි. සරලයි, හරිම සුන්දරයි. යුමි thank you live එකට set වුණාට welcome to stream. මම මේක mastermind එකක් හදන්නේ. unlimited ammo, unlimited wall
මාස්ටර්මයින්ඩ් එකක් ඈ. මාස්ටර්මයින්ඩ් එකක් කියන්නේ එනිගන්. එනිගන් එකක් කියන්නේ මාස්ටර්මයින්ඩ් එක. නෝන් ඩැමේජ් හරි. හරි BR වල මාස්ටර්මයින්ඩ් එකක් ගහලමු අපි e-sport එකකට යන්න කලින්. එන්න. BR duo එකක් කියන්නේ. duo එකක් කියන්නේ password එක 140 816 838 140යි 816යි 838 මයියා 140යි 816යි 838 උල්ලයි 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 කට්ටි මෙන්න පාස්වර්ඩ් එක පාස්වර්ඩ් එක මයියා සෙට් වෙන්න පාස්වර්ඩ් එක ගහලා උල්ලයි මාස්ටර්මයින්ඩ් එකක් කියන්නේ මචං මාස්ටර්මයින්ඩ් එක මට අද එන්න වෙන්නේ නැහැ අපේ උන් නැහැ කියලා දාලා තියෙනවා මේක හරි මේ රිඩීම් කරන්න තියෙන වගේ නෑනේ මේ ටොප් බඩු නේද මම කියලා දාලා තියෙනවා අප්පෝ පොල්ලා පොළු පොල්ලා වගේ නිකන් ලෝල් පොල්ලා කෝ කට්ටිය සෙට් වෙන්න කෝ කට්ටිය ලයික් වෙන්න ඕනේ මචං ලයිව් එක බලන් ඉන්න ඔක්කොම ටික ලයික් වෙන්න ඕනේ මේ රිඩීම් කරන්න තියෙන වගේ ගාන වැඩි කියලා දාලා තියෙනවා අඩු කරමු අපි ගාන වැඩි නම් අපි අඩු කරමු කේස් එකක් නැහනේ ගාන වැඩි නම් අපි අඩු කරලා දාමු කේස් එකක් නැහැ කට්ටිය සෙට් වෙන්න 140 816 838 ලෙවල් 40න් උඩාව හැකි බෝට් එක කවුන්ට් එන්න එපා අඩු කරන්න නැහැ ලෙවල් ගාන අඩු වෙන්නේ නැහැ මචං මොකටද සීරියස්ලි මොකටද අපි අඩු කරන්නේ ලෙවල් එහෙම මේ ලෙවල් අඩු කරන්න බලහන් කොහෙවත් තිත්තෑවෙක් යනවද කියලා දන්නේ නැති උන්ගේ ගහන්න බෑබන් කියන්නේ අහන්නේ නැහනේ මල පහිනවා කියලා තාලා ලයිට් ටු පාලි ඇවිල්ලා කට්ටි ෂෙයා කරගෙන ස්ටිකර් දාලා කියලා දාලා අප්පෝ නෑ මම නම් දැම්මේ ලෙජෙන්ඩ් කැන්සල් වුණා කට්ටි පාස්වර්ඩ් එක ගහලා එමුද යාළුවේ මාස්ටර්මයින්ඩ් එකක් කියන්නේ අපි ඊළඟට ගහන්නේ e-sport ඔයාලගේ 4 ලෑස්ති කරලා තියාගන්න පස්සේ කියන්න එපා ගිල්ඩ් එකේ 4ක් හිටියේ නෑ අපේ 4ක් ඉන්නවා අයියේ මං තනියෙන් ගහන්නද කියලා එහෙම අවුලක් නෑ ගහිය හැකි පස්සේ හැබැයි 9න් අඬන්න එපා කට්ටියන GW legend මෙහෙ වරෙන් හරි බං මේ වරෙන් මං ඉන්ටර්නෙට් එකක් දැම්මම ඔකට ඔරොප්පන්න එපා ඉතින් අඩේ මූ දාන්න එපා කියලා දාලා තිනා මැච් එක දැම්මේ නෑ යාළුවනේ එන්න මැච් එක දාලා නෑ කට්ටිය මෙන්න මචං next match එක e-sport එකක් next match එක e-sport එකක් මචං live එකට එන්නයි තියෙන්නේ කට්ටියට password එක ගහලා කට්ටිය වෙන්න කට්ටියන chance එක දීලා තියෙන්නේ කට්ටියටම එන්න time එක දීලා තියෙන්නේ guys ඕ සක්කිලි බල්ලා උඹට my connection වල මොකක් හරි issue එකක් යනවද my connection වල මොකක් හරි issue එකක් යනවද නෑ නේද මොකක්වත් issue එකක් යන්නේ නෑ නේද අනේ මගේ 5000 කියලාත් යුමි මොකද හිතන්නේ මේ අලුත් ස්ටිකර් ටික ගැන යුමි මේ ගේමක් දීලා ඔය සෝස පාට එක නම් හොයාගත්තේ ඔය සෝස පාට ස්ටිකර් ටික නහෙට ගේමක් දුන්නා ඉන් දැක්කද මං කිව්වේ ඒකේ ගණන් වැඩි ඒවා කියලා දාලා තියෙන්නේ ඒ VIP ඒ VIP ඒවට ගණන් වැඩි කියන්න එන්න එපා. මට මචං හෙට giveaway එකක් දෙන්න ඕනේ කොල්ලන්ට. ඔයාගේ channel එකෙන් දෙන්න පුළුවන්ද? ඒ කියන්නේ ඔයා මගේ live එකේ ඉන්න කොල්ලන්ට giveaway 10ක් දෙනවා කියලාද කියන්නේ? දේශාන් free fire. ඔයා ස්පොන්සර් කරනවාද හෙට මගේ channel එකේ live එකට කොල්ලොන්ට membership 10ක්. නෑ membership ද මොනවද? giveaway 10ක්. එහෙමද? ඔයා කියන්නේ. සින්දු දාන්න එපා. සින්දු දාලා නෑ. ඔද සින්දු දැම්මේ. ඔද සින්දු දාපු එක. කට්ටිම ෂෙයා කරන්න මම පාස්වර්ඩ් එක දාලා තියන්නේ ආය අමුතුවෙන් කස්ටම් වල නෑ නේ ඉතින් මගේ පාස්වර්ඩ් අමුතුවෙන් කස්ටම් වල නෑ
ඔව් බං හෙට විශේෂ දවසක් මට කියලා දේශාන් ෆ්‍රී ෆයර් දාලා තියෙනවා. දේශාන් පීපර් මට මැසේජ් එකක් දාන්න කොල්ලා. 4819 939 මචං. ඔන්න මගේ WhatsApp නම්බර් එක දේශාන් 500ක රීලෝඩ් 10ක්. 500 රීලෝඩ් 10ක් දෙනවා. ඕකේ. ඕන් මචං මගේ WhatsApp නම්බර් එක දේශාන් මට මැසේජ් එකක් දාන්න ප්‍රයිවට්ලි. ඒක ගැන කතා කරමු. කට්ටියම ෂෙයා පාරක් දාන්න කොපිරයිට් ඇලර්ට් එකක් වදින්න නැද්ද? ඒක බලන්නත් එක්ක තමයි අද දැම්මේ. ඒක බලන්නත් එක්ක තමයි මචං අද දැම්මේ ඕකම. කට්ටියමවද 140 816 838 මචං. පාස්වර්ඩ් එක එක. පාස්වර්ඩ් එක එක මචං. මාත් දාන්නද කියලා දාලා තිනවා. එතකොට අපේ 10k වලට මොකද කරන්නේ? එතකොට අපේ 10k වලට මොකද කරන්නේ? ඉන්න ඔක්කොම හෙට දුන්නාම. බලන්න අනේ මන්ද guys. බලන්න අනේ මන්ද guys. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා ගන්න. හරි නේද? ඔක්කොම ආවනේ. ඔන්න ස්ටාර්ට් කරනවා මචං. මං හිතන්නේ මේ මෙතන ඇතුලේ වලියක් යනවා. මෙතන ඇතුලේ වලියක් යනවා මචං. කොල්ල සෙට් එක ලයික් කරන්න මචං. කට්ටිම ෂෙයා කරන්න. මචං. කොහොම මට යුමීගෙන් තාම මේ ෆීඩ්බැක් එකක් ආවේ නැහැ. යුමීගෙන් ෆීඩ්බැක් එකක් ආවේ නැහැ සෝස පාට ස්ටිකර් ටික ගැන. ඒ හම්බෙන දවසකට කරගන්න හරිද නැත්නම් මාරි කියලා දාන්න. follow කරන්න ඔහොම නම් බෑ මවුස් එක පොඩ්ඩක් පෙන්නන්නකෝ. මවුස් එක පෙන්නන්න. මාන් අරු මගේ මීයා පෙන්නන්න කියනවා. දුව එකට හෙට පුළුවන්ද බං 4ට වගේ මං වගේ බෑග් එකට සල්ලි දාන්නම් කියලා දාලා තියෙනවා. අවස 4ට වගේ. ඒ කියන්නේ ඔයා නෙමෙයිද රීලෝඩ් ටික දාන්නේ? එයා නෙමෙයිද රීලෝඩ් ටික දාන්නේ කොල්ලා? ඔයා නෙමෙයිද රීලෝඩ් එක දාන්නේ? ඕක මගේ බෑන්ක් එකට දාලා ඊට පස්සේ මං අරගෙන ආපහුවා ගිහිල්ලා ඊට පස්සේ මං ඒක රීලෝඩ් කරන්න ඕනේ. අනික මං රීලෝඩ් කරන්න කවුරුත් නැහැ. මං ගා රීලෝඩ් කරන්න මැෂිනුත් නැහැ. සතුටුයි thank you. හැබැයි කියලා ගත්තද කියලා දාගත්තේ. එහෙම නෑ හරිද? ඒක කවුද මේ මගේ මීයා පෙන්වන්න කියන එක කියහන්කෝ. ආද මේ ඔව් මූ හොරෙක් කියලා දාද. හරි. ඒත් එකම ඩෝරා ඉන්නවා ISI රෙක්ස් කාරේ ඉන්නවා ලයිට් උපාලියා ස්නූපියා සානක සංක. ඒත් එක මාස්ටර් ඉන්නවා සූමා ඉන්නවා ලීඩර් ඉන්නවා පැනල් කාරේ ඉන්නවා යටි ඉන්නවා නායක පප්පා වීනස් කික්කි ඉන්නවා අවුරා ඉන්නවා නෝවා ඉන්නවා පැටි ඉන්නවා එතන සුද්දා ඉන්නවා දනුවා එතන ඩීඑල් ජෙස්ටර් ඉන්නවා සයිලන්ට් ඉන්නවා සිදුවා ඉන්නවා කැස්පර් BSL කැප්ටන් කැස්පර් දෙන්න ඉන්නේ බ්ලූ පොලා ඉන්නවා එහෙනම් මටත් දාන්න පුළුවන් බා එහෙමනම් මටත් දාන්න පුළුවන් ඔයා දාන්න ඇවිල්ලා ඔයා දාන්න කොල්ලෝ ඔයාගෙන් මේක වෙන්නේ ඔයාගෙන් නේද වෙන්නේ මචන් දේශාන් ඔයාගෙන් නේද වෙන්නේ ඒ විදිහට වැඩේ කරෝ DOD රෝමියෝ ඉන්න ඒත් එක කට්ටිය නෙමෙයි මචන් කිටියා එයා ඉන්නවා යුමි මං ඒවා එකතු කරගෙන එක දවසක එක දිගට ගොඩාරියක් දාන්න ඉතින් ගොඩක් දේ එකතු කරගත්ත අන්තිමට ඉතුරු වෙන්නේ ටිකයි කියලා දාලා තියෙනවා ඒත් එක VLC ඉන්නවා 4X කාර්යය ඉන්නවා ස්පයිඩර් ඉන්නවා අම්බේ ප්ලේයර්ස්ලා තාම 33ක් ඉන්නවා මචං ලයිව් එකෙන් මාවු මෙම්බර්ස්ලා 33ක් මැච් එකේ කවියා ඉන්නවා තරුවා ඉන්නවා සූමා ඉන්නවා BL එකේ සෙරොක්ස් BL ක්‍රේසි BL ටෙඩි අසීර් RSL දනු ඒත් එකම රූබි ඔන්න ඔය සෙට් එක තමයි මචං ඉන්නේ පින් තේරෙන්නේ නැහැ කියලා දාලා දෙනවා ඉන්න මුලේ නැහනේ තේරුම් ගන්න මුලේ නැහනේ නැද්ද යුවි හරි ඒක ඔය සෙට් එක තමයි මචං ඉන්නේ අපි බැස්ස ගමන් කට්ටියට පොඩි ආතල්ලයක් දීලා මූවමන්ට් එකේ ජම්ප් එක වැඩි කරමු කට්ටියගේ මොන මූවමන්ට් එකේ ජම්ප් එක කට්ටියගේ වැඩි කරා මචං ඒත් එකම අපි දාමු ඩේන්ජර් සෝන් එකක් මෙන්න මේ හරියට මම ඩේන්ජර් එකක් දැම්මා අපි දාමු තව ඒත් එකම කියනවා මචං සංක ලයිව් පැනල් කියලා අවදානෙ දුන්නේ ස්ටී හොරා කියලා දාලා තිනවා 100 කොල්ල සෙට් එක ලයික් කරන්න මචං ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරමු අපි හැකියාවේ ගාන උම්ම පුද පැනල් ගහන බල්ලෝ ගහන ලොල්ලෝ පැනල් ගහන ලොල්ලෝ මචං
කොල්ල සෙට් එක ලයික් 50 කරුම් මචං. ලයිව් එකේ කොල්ල ටික ලයික් 50 කරලා දාමු. කෝ බලන් ඉන්න සෙට් එක කොල්ල ටික. ලයික් 50 කරලා දාමු මචං. කට්ටිය ලයික් 50 කරලා දාමු. පැනල් කාර්යයක් ඉන්නවා කියලා දාලා දෙන කොහෙද ඉන්නේ කියන් ඉතින්. පැනල් කාර්යය කොහෙද ඉන්නේ කියලා කියන් ඉතින්. පැනල් කාර්යය. පැනල් කාර්යයක් ඉන්නවලු නම කියන්නෙත් නැහැ. හැබැයි පැනල් කාර්යයක් ඉන්නවලු. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න ඔය. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. මේ ඉන්නේ ලොල්ලා. නොමින් වැඩක් දෙමු. නොමින් වැඩක් දෙමු මචං. කට්ටියම ෂෙයා කරගෙන යන්න. කට්ටියම ෂෙයා කරගෙන යන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එකම ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. කට්ටියම ලයික් කරලා ෂෙයා කරමු මචං. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඔය බලගෙන සෙට් එක ලයික් 50 පන්නමු මචං. කට්ටිය ලයික් 50 පන්නමු. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. සංක කියලා ඩයල් එක පැනල් නෑ ඔයි. සංක කියලා ඩයල් එක පැනල් නෑ. මේ මෙතන ඉන්න ලොල්ලා විතරයි පැනල් මචං. ලොල්ලා විතරයි පැනල්. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරමු මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙමු මචං. ලයික් කරලා සපෝට් එකක් දෙන්න. කට්ටියම ලයික් කරන්න. කට්ටියම ලයික් කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා දාන්න. පැනල් නිව් හැක්. පැනල් නිව් හැක්. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු. ඔයිස් බලලා ඉන්න සෙට් එක ලයික් කරමු මචං. සමින්ද රත්නායක තැමිල් ගෙඩියක් බොමුද? බොමු. අනම මතක් කරේ ඔන්න 40 වෙනි ලයික් එක මගෙන් කියලා දාලා දෙනවා. යන්න දෙන්න එපා ඔකට. ඔව් ඒක ඇත්තටම ඉන්නේ. එතරම් ඉන්නේ ලොල්ලෝ ටික ගහලා දාන්න. ඉන්නේ ලොල්. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න. ඇවිල්ලා ගහලා යමල්ලා. ඇවිල්ලා ගහලා යමල්ලා. ඇවිල්ලා ගහලා යමල්ලා. ඇවිල්ලා ගහලා යමල්ලා මෙන්න මේකට. ඇවිල්ලා ගහපල්ලා. ඇවිල්ලා ගහපල්ලා. එච්චරයි වෙන්න ඕනේ. එච්චරයි වෙන්න ඕනේ ලොල්ලෝ දෙන්නට. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. කට්ටියම ෂෙයා පාරක් දාන්න. දැන් බලමුකෝ ගොබ්බයා බේරෙන විදිහ. ලොල්ලෙක් ඉන්නේ. ලොල්ලෙක් ඇවිල්ලා. වදින්නේ බන් ඩේන්ජර් සෝන්. කන්නේ. පටි ෂෙයා කරන්න. ලයිව් එකේ ඉන්න කොල්ලෝ ටික තාම ලයික් කරලා නැහැ මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරන්න මචං. වදින්නේ බ. වදින්නේ. ඇඟට වදින්නෙම නෑ බ. උමාරි මාරු.
කට්ටියම ෂෙයා කරන්න පැනල් වල කොහොම හරි මරා ගමු පැනල් වල කොහොම හරි මරා ගමු කට්ටිය ෂෙයා කරන්න මචං ලයිව් එකේ ඉන්න ඔය බලලා ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ ඉතින් බලලා ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ මචං ඊළඟ කස්ටම් එක ඇඩ්ස් ලා ඉන්න කට්ටිය බලමු සෝ ඉත්ත දුන්නේ නැහැ බොයිස් ඉත්ත දුන්නේ නැහැ නේ බා ඔල්ලා නම් දැන් මැරෙන්න ඕනේ මචං ඔල්ලාගෙන් එකෙක් මැරෙන්න ඕනේ කොහොම හරි දැන් නම් ඒකටම ඩේන්ජර් සෝන් එක වදින්න නැත්තම් බම් මොකටද මේ ඩේන්ජර් සෝන් ආ කොහොම හරි මැරෙන්න ඕනේ අලව්වෙත්තෝ වගේ වුණා ස්ලෝ කරන්න නම් ඉතින් පොඩ්ඩක් බලමු මේ ලොල්ලාව මරා ගන්න වෙන්නේ නැහැ බොයිස් මුගේ පැනල් එකත් එක්ක බලයින සෙට් එක කෝ ලයික් කරලා ගන්න වයිෂා කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාන්න ඔය වදින්නේ නැහැ බා වදින්නේ මලාටවත් බා වදින්නේ මලාටවත් බා දෙන්නට වදින්නේ නැහැ බොයිස් දෙන්නට වදින්නේ බලහන් කන ළඟ වැදිලා ටිකට්වත් ඇතුන්නේ නැහැ තාම මෙච්චරලා ඩේන්ජර් සෝන් එකේ ඉන්න බෑ සාමාන්‍යයෙන් බලහන් ඔය එලකිරි ලොල්ලා මැරලා ගියා ඒත් හීල් නේ ඉතින් ඈ බා ඒත් හීල් වෙනවා ලොල්ලා ඒත් හීල් වෙනවා මචං ලොල්ලා එලකිරි දැන් හීල් යන්කෝ බලන්න ලොල්ලාවත් මරා ගන්න ඕනේ බන් දැන් මැරියන් ලොල්ලා යනවා හීල් කරන්න බා අබ්බකාතේ යනවා හීල් කරන්නත් එක්ක ෆක් කට්ටිය ලයික් කරලා ෂෙයා කරද්ද ඔය සයිලන්ට් කියන එකයි රෙඩ් සින්දු කියන එකයි නම් දෙක දාගන්නෝ. ඔය සයිලන්ට් කියන ලොල්ලාගේ රෙඩ් සින්දු කියන එකගේ නම් දෙක ලියා ගන්නෝ. ලොල්ලා ලොල්ලාට ඇද්ද ලොල්ලාට එලගිරි රෝමියා එලගිරි සුපිරියා. පැනල් නැත්තම් කෙලින් ගහ ගන්නත් බෑ ලොල්ලාට. ඇලින් කෙලින් වෙඩි තියාගන්න බෑ දැක්කද? අර බොටෙක්ගෙන් කෑවා ලොල්ලා. ඇද්ද? නම් දෙක ලියාගනින්නකො ඒ සතුට දැන් ඇද්ද ලොල්ලට කට්ටිය ෂෙයා කරගෙන යන්න මචං අර හැක් එක නැතුව කෙලින් ගහ ගන්නවත් බෑ අර එදාටත් ඇඳේදිත් ඕකම දාගනින් ලයිව් එකේ ඉන්නව නේද එදාට ඇඳේදිත් ඕකම දාගනින් නැත්තම් එදාටත් ඉවරයි උඹ අර නග ගන්න කෝට්ටක් හරි දාගනින් නැත්නම් එදාටත් ඉවරයි. ඔය නැත්නම් එහා ගෙදර ගෙට හරි කතා කරා ලොල්ලා. එතන සංඛ්‍යා ඉන්නවා මචං. එතන කවියා තරු, එතන BL Xerox එක, BL Crazy. ඔන්න ඔය සෙට් එක විතරයි මචං මැච් එක ඇතුලේ ඉන්නේ දැන්. බලන්න සෙට් එක ලයික් කරන්න මචං. ලයින් සෙට් එක ලයික් කරන්න. හොඳ වෙලාවට මං හිටියේ නැත්නම් මං ඉඳියා නම් ඔයිට කලින් කිල් කරලා කියලා දාලා දෙන්න. ඔව් යුමි හිටියා නම් උට ඒත් ගාලා. ඒත් ගහලා ඔය කෙල්ලොත් ගහනවා උඹලට. අර පැනල් එක නැතුව කිලින්වත් ඉරි දියාගෙන වෙරි ලොල්ලෝ ටික. දැක්කනේ ගහපු කැත. තියා යහන දෙයක් නැහැ පැනල් ලොල් එකේ තියෙන එකම දුර්වලකම. අඩු පාර නැත්තම් ඉතින් එදාට උච්චරයි. පැන්සලක් ගහන්න වෙන්නේ හීනියට. ඔව් පැන්සලක් තමයි ගහන්න වෙන්නේ. කට්ටි ෂෙයා පාරක් දාන්න.
කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. යුමි කියන්නේ ආච්චි කෙනෙක් කියලා දාන්න. කට්ටිය ලයික් කරන්න බොයිස්. කට්ටිය ලයික් 50 කරමු මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් 50 කරන්න. ඊළඟට ගහන e-sport mod එක. ඊළඟට ගහන e-sport mod එකක් මචං. ඔය බලලා ඉන්න කොල්ලෝ ටික ලයික් කරන්න මචං. බලලා ඉන්න කොල්ලෝ ටික ලයික් කරන්න. ගයිස් ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. ලකිනවද දන්නෙත් නැහැ ඕකට නම් පැනල් එක නැතුව බෑ. පැනල් එක නැතුව ඒව මුකුත් බෑ. يعني උගේ ජීවිතේ මේක. ඒ කියන්නේ ඒක නැත්තම් උට මුකුත් බෑ. ඉතර කණ්ඩ බොණ්ඩ දාන්න ඔක්කොටම උට ඒක ඕනේ මචං. ඒ ලොල්ලට ඒක ඕනේ. නැත්තම් බෑ. හරිද? ඉතින් BL එකේ සෙට් එකයි DA කවියලා විතරයි ඉන්නේ මචං මේ කස්ටම් එකේ. අපි දැන් ගහන්න යන ඊළඟට e-sport mod එක. ඔයාලගේ 4 දෙනා එන්න ලෑස්තිලා ඉන්න. ඔයාලගේ 4 දෙනා එන්න ලෑස්තිලා ඉන්න. 4 දෙනා එන්න ලෑස්තිලා ඉන්න. ඔය ඉන්න කොල්ල සෙට් එක මේ මැච් එක ඉරෙන්න කලින් බලන් ඉන්න ඔක්කොම ටික ලයික් කරන්න මචං. බලන් ඉන්න ඔක්කොම ටික ලයික් වෙන්න ඕනේ. කෝ ගයිස් කට්ටි සපෝට් එකක් දෙන්න. කට්ටි සපෝට් එකක් දෙන්න. ඔය කොල්ලෝ ටික ගැම්ම ගන්න. ගැම්ම ගන්න මචං. කොල්ලෝ නෙමෙයි ලොල්ලෝ දින්නේ පාර. ඉතින් තරු 25 කිය හරි හරි. ඒත් පිට හැරවිස්සන ඒ යස්. යාලා ඔයාට ආච්චි ලයික් කියලා. කරන්න කමෙන්ට් කරන්න ෂෙයා ඕකට කරන්න වඩා- ෆලෝ කරන්න ඔහම නම් බෑ ඔකට වඩා අපි බල්ල රස් වෙනවා කියලා දාලා දෙනවා. ඔය සිදු කියන කාට කොහොමද නගින්නේ නැහැ තමයි. ඔය සිදු කියන උන්ට නගින්නේ නැහැ තමයි. සිදු කියලා ඉන්න ඔක්කොම නගින්නේ නැහැ තමයි. ෂෙයා කරන්න, කට්ටි ෂෙයා කරන්න මම. හරි මං e-sport mod එක හදනවා. sport mod එක හදන්න කලින් ලකිදහම් මොකක් හරි connection case එකක් තියෙනවා. අත් මේ connection case. බලයින සෙට් එක හරි ගියා. කට්ටි. කොච්චර ටෝක් කරා ටෝක් නැතිව කියලා දාලා තියෙනවා. කාටද කියන්නේ? යා ආච්චිලා පස්සේ යන එක. යා ආච්චිලා පස්සේ යන එක. හරි ස්ක්වාඩ් දාලා ඒ සෙට් එක දැම්මම මචං. කට්ටි සෙට් වෙන්න e-sport mod. e-sport mod එකක් කියන්නේ EP 200යි හරි ඒ ටික හරි unlimited demo ඒ ටිකත් හරි. vehicle line කරමු. line කරමු. හරි e-sport mod එකේ ඔන්න ඔය විදිහට තමයි mod එක හදන්නේ. මචං. password එක 140 864 735 මචං. password එක 140 864 735 මචං. password එක ගහලා join. 140 864 735 ඔයාලගේ 4 අරගෙන එන්න. ඔයාලගේ 4 දෙනා අරගෙන එන්න. ඔයාලගේ 4 අරගෙන එන්න. 140 864 735 140යි 864 735 මචං. ෂෙයා කරන්න. කට්ටියම ලයික් කරලා ෂෙයා පාරක් දාමු. 140 864 735 කට්ටින් පාස්වර්ඩ් එක. ඔයාලට ලෙවල් කේස්ද? ලෙවල් 10න් උඩ. දැන් හරිනේ ලෙවල් 10න් උඩ දාලා තියෙන්නේ. කට්ටින් පාස්වර්ඩ් එක ගහලා. වර යුමි ආච්චි ගැනද කියන්නේ කියලා. කට්ටියන් 140 864 735 මචං පාස්වර්ඩ්. ගහලා ජොයින් පාස්වර්ඩ් ගහලා ජොයින් වෙන්න. කට්ටියම ෂෙයා කරමු මචං. 140 864 735 140 864 735 මචං. 140 864 735 පාස්වර්ඩ් ගහලා ජොයින්. කට්ටිය පාස්වර්ඩ් එක ගහලා ජොයින්. එකෙන් ටිකට බලහන් නැත්නම් පුළුයි කියලා. කට්ටියම ෂෙයා කරන්න. ලයිව් එකේ ඉන්න කට්ටියම ෂෙයා පාරක් දානවා. කට්ටියම පාස්වර්ඩ් එක ගහලා කට්ටියම ජොයින්. පාස්වර්ඩ් එක යන්නේ මචං.
කියන්නේ කට්ටිය සෙට් වෙමු. ඔය බලගින්න කොළු සෙට් එක අඩෝ ලයික් වෙන්න ඕනේ මචං. බලගින්න කොළු සෙට් එක රෑ ලයිව් එකට සපෝට් එකක් දෙන්න ඕනේ. කොංජා පාරක් දාන්න. ඒක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. කට්ටිය වෙන්න ඩිස්කෝඩ් දැනට ඉන්නවා මචං. දැන් කට්ටිය වක්කරි ඉෂුව එකක් තියෙනවා බං කනෙක්ෂන් වල. ලයිව් එකේ ක්වොලිටි වැඩි මං තව ටිකක් අඩු කරන්න ගියේ. දැක්කර කේස් වැඩි. කට්ටියෙන් 140 864 735 මචං. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න පාස්වර්ඩ් යන්නේ මචං. ඔය කොල්ලෝ ටික ෂෙයා පාරක් දාන්න ඕනේ. ලයිව් එකේ කොල්ලෝ ටික ෂෙයා පාරක් ඇද්ද? කටේ ලයික් 50 කරලා දාමු. chat එකේ කොල්ලෝ ටික ලයික් 50ට කීයක් තව? ලයික් 50 කරලා දාමු මචං. පරක් වුණා. කට්ටිය වෙන්න ස්ක්වාඩ් අරගෙන එන්න. 140 864 735. සෙට් එක 1. සෙට්ටෙමු මනුග කියන්න. මනුග මොකෝ කේස් එක? කොල්ලෙක් එනවා කියලා දාලා දෙනවා. කට්ටිය ගන්න. ඉතින් කට්ටිය ගන්න. කොල්ලෙක් එනවා නෙමෙයි කට්ටියව අරගන්න. කට්ටිය සෙට් වෙන්න. ඔය ඩෙසි කියන්නේ මම රික්වෙස්ට් දාන්න කියලා දාලා තියෙනවා. කට්ටියම ෂෙයා කරමු. මම ෂෙයා පාරක් දාන්න. BL මාස්ටර් ඇවිල්ලා නින්නේ. BL මාස්ටර්ට ආය අමුතෙන් එන්න දෙයක් නැහැ නේ 1 4. කට්ටිය වෙන්න 140 864 735 මේ මා e-sport එකක් යන්නේ. e-sport කස්ටම් එකක් යන්නේ මචං ඉක්මන් කරමු. e-sport එකක් යන්නේ. මං ස්ටෑම් වලින් පස්සේ එන්නම් කියලා දාලා තින්නේ. ලකිරි. ඔය බලයින සෙට් එක ලයික් කරන්න මචං. බලගින්න සෙට් එක ලයික් කරන්න. හොදක් දාවේ කියලා දාලා තිබ්බා. හොඳයි. යා කරන්න මචං. දුවයකට හෙට හවස 4න් පස්සේ පුළුවන්. 4න් පස්සේ ඕන වෙලාවක එද්දි මං ලයිව් වෙද්දි 4:00 වෙයි. 5 වෙයි. 5 ඉඳන් ඉතින් ආයෙ එළි වෙනකම්ම ලයිව් එකේ තමා මචං. ඔයා 4න් පස්සේ 4:00 පස්සේ එන්න ලයිව් එක පැත්තට වැඩේ කරමු මචං. කට්ටිය කරන්න 140 864යි 735 මචං. කට්ටියන. කට්ටියෙන් පාස්වර්ඩ් එක ගහලා ප්ලේයර්ස්ලා 25යි 25 දෙනවා 25 තැනක. හරියටම ස්ක්වාඩ් අරගෙන නම් ඇවිල්ලා නැහැ වගේ. හරියටම ස්ක්වාඩ් නම් අරගෙන ආපු නැති පාටයි. ෂෙයා කරන්න. මේ ලයිව් එක ලොවෙත් ඔන් ටොප් කරනවා කියලා දාලා තියෙනවා මනුගේ. කට්ටිය ෂෙයා කරමු මිතුරේ. thank you දෙන සපෝට් එකට thank you. ෂෙයා කරමු. බලහල්ල ලොල්ලෝ එయ్యේ. කට්ටියම ෂෙයා කරන්න. මේ උන්ගේ ස්ක්වාඩ් එක පිරුණා නම් ඇති. මේ දෙන්නගේ ස්ක්වාඩ් එක පිරුණා නම් හරිම වැඩේ. දෙන්නගේ ස්ක්වාඩ් එක පිරෙන්නේ නැහැ නේ බයික්මන්ට. දෙන්න සෝලෝ ගහන්න තැනේ ඩුවෝ ගහයි සෝලෝ ගහයි ඕනම එකකින් ගහ ගන්න තැනේ නේද? නම්බර් ඩයල් කවුද? නම්බර් ඩයල්. හරිනේ මැච් එක ස්ටාර්ට් කරමුනේ. කරන්න දෙයක්. මැච් එක ස්ටාර්ට් කරනවා මචං. හරි. කට්ටියට එන්න chance එක දුන්නා ඕනටත් වඩා බලන් ඉන්න බෑ. මොකද ජොයින් වෙච්ච කට්ටිය හුඟ වෙලාවක ඉඳන් කට්ටිය එනකම් බලන් ඉන්නවා. ඊට පස්සේ උණ්ඩත් එපා වෙනවා. හරි. කොහොමද දිගටම කස්ටම් නේ තියෙන්නේ. මොකද එන්නේ මාස්ටර් කවු බලන් ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ ඉතින් guys. කට්ටිය ලයික් කරමුද මචං?
බලන් ඉන්න සෙට් එක. තාම ලයික් වෙලා නැහැ මචං කොල්ල ඔක්කොම ටික. කොල්ල ඔක්කොම සෙට් එක ලයික් වෙලා එහෙම නැහැ මචං. සපෝට් එකක් දෙමු පුළුවන්. අද ෆෝන් එකේ බැටරි 10යි වා. අන්නේ උඹට කෝල් කරේ කියලා දාසිනා අහන් දැක්ක නේද? අහන් දැක්ක නේද? නෑ නෑ එහෙම නෑ අපේ මාස්ටර් කොල්ලා සැරෙන් සැරේ මට මැසේජ් දානවා නෑ මැසේජ් නෙමෙයි ඒවා කමෙන්ට් මචං. කමෙන්ට් දානවා දාන ඉවරයක් නෑ මට ලයිව් වෙන්න ඔව්වා මට එපා වුණා කියලා දාලා දෙනවා නුචි. කට්ටි ෂෙයා කරන්න බොයිස්. කට්ටි ෂෙයා කරන්න කෝ ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. බලන් ඉන්න ඔක්කොම ටික ලයික් වෙන්න ඕනේ. channel එක කට්ටියම subscribe පාරක් ගහගෙන යන්න. ඊම channel එක subscribe පාරක් ගහමු. සපෝට් එකක් දෙන්න. හරි අපි ඉන්න සෙට් එක බලාගෙන යමු. ඔමෙත් ඉන්නවා, ලකින්දු ඉන්නවා, ලෙජන්ඩ් ඉන්නවා, තුන් දෙනා ඉන්නේ. උපාලි රේසර් වීඩියෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ෂැඩෝ ඉන්දුෂි රයිඩර් T2W new ස්ක්වොඩ් එකක් ඇවිල්ලා ටයිගර් ෆිලා දනු ජෙරි ස්ක්වොඩ් එකක් ඉදිරි ඉන්නවා. කැස්පර් VSL, කැප්ටන් VSL, එතන අයිලන්ඩ් අෂෙල් එක ස්ක්වොඩ් එකක් ඉදිරි TMS මාස්ටර් සෝලෝ ගැම්මක්. ඕම් බලන් උඹලා ඔක්කොම මේක ගහනවා ඇවිල්ලා. ඉතින් අපේ වෙනදා වගේම සුපුරුදු පරිදි BL එකේ කොල්ල සෙට් එක ඇවිල්ලා ටෙඩි ක්‍රේසි සෙරොක්ස් එකම මාස්ටර්. ඔන්න ඔය කොල්ල සෙට් එක තමයි ඉන්නේ. උන් හැමදාමත් බහින්නේ ඉතින් මිල් අපේ කැස්පර්ලාගේ කොල්ල සෙට් එක කොයි වෙලෙත් යන්නේ ඔබ්සර්වේටරිද? ඔව් ඔබ්සර්වේටරිම තමයි. හරි ෆිලාලාගේ සෙට් එකත් ඔබ්සර්වේටරි ගිහිල්ලා ගෙවල් එහා පැත්තේ ඉන්න කියලා දාලා දෙනවා. සිරාවඩු පොඩි එකා ඉතින් කියලා දාලා දෙනවා අම්මෝ. ඔව්. thank you මේ දෙන සපෝට් එකට මචං. හැගිරි. හරි මෙතන වලියක් යනවා ලොවෙත් කැස්පර්ලාගේ සෙට් එකත් එක්ක. ඔබ්සර්වේටරි වැහලා කට්ටිය කැපිලා මචං පල්ලෙහාට. කොල්ලෝ ටික අරුන් එනවා දැකලා මචං පල්ලෙහාට කැපිලා ඔබ්සර්වේටරි වලින්. ඒ ෂැඩෝ RSL එකේ කොල්ලෙක් කැපිලා මචං වෙනම සෙට් එකක් එක්ක අපේ රයිඩර්ලා එක්ක ඇවිල්ලා තියෙන සෙට් එක. අපේ උපාලිලා මචං කේප් ටවුන් පැත්තෙන් ගැම්මක් අල්ලනවා. ඒත් එකම අපේ ප්‍රෝ මිතාලගේ සෙට් එක මචං ඉන්නේ කෙලින්ම පීක්. වල තමයි උන්ගේ දේ ඒ දවස ගත වෙන්නේ. අඩෝ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු මචං. chat එකේ කොල්ලෝ ටික channel එක subscribe කරමු. මේ උඹ සුකුණාව දන්නවද? සුකුණා කියන්නේ කවුද බං? කවුද උකුණා? මන් දන්න උකුණෙක් නෑ ඕයි. බලන් ඉන්න සෙට් එක ලයික් කරමු මචං. බලන් ඉන්න සෙට් එක guys. මල්ලි කොල්ල පුතේ සන් ලයික් කරමුද? කොංජා ෂෙයා කරමු. කොංජර් එයා පාරක් දාමු කොංජර්. සපෝට් එකක් දෙමු මචං. කට්ටිය සපෝට් එකක් දෙමු. ලයිව් එකේ කට්ටිය ෂෙයා කරලා සප් එකක් දෙන්න. කට්ටිය ලයික් කරන්න මචං. පුවක් කෑල්ලක් ඤේ. මේක ලෝඩ් වෙන්නේ නැද්ද බං තාමත්? හරි ලෝඩ්. කොල්ල සෙට් එක ෂෙයා වෙනව මදි අද කොල්ලෝ ටික ෂෙයා වෙනව මදි. අපි try එකක් දෙමු මචං. ෂෙයා පාරක් දාලා ගමු. දාම නත්තල් නෑ. ෂෙයා කරමු. දාම නත්තල් නෑ. මට නත්තල් කියනකොට මතක්ුනේ පොඩි. කට්ටිය ෂෙයා කරන්න. උගේ ඇඟිලි වල තමයි ගැම්ම තියෙන්නේ බං කියලා දාලා දෙනවා. මොකක්? ගායි වෙන ඉඳහම කට්ටිය ගෙන්නන්න ලයිව් එකට කියලා මනුගයා දාලා තිනවා. එහෙනම් 4:30ට දෙන්න පටන් ගමු. පොස්ට් ටැග් එහෙම දාන්න channel එකේ කියලා දාලා. කට්ටිය ෂෙයා පාරක් දාන්න. අපි කැපුණා මනුගේ එලකිරි. thank you. සෙට් වෙමු. සෑම් එක හොඳින් කරගන්න. එවීවා. good luck මනුගර්. good luck. සෙට් එක ලයික් කරන්න. අය ඒගොල්ලෝ ටික ලයික් කරලා ෂෙයා කරලා සබ්. සබ් එකක් දෙමු මචං. දින්නොත් කට්ටියම ෂෙයා කරනවා. ගොඩක් වෙලාවට කවුද දේශාන් 4:30 5 වෙද්දි වගේ මට හෙට හවස ලයිව් එකේ එන්න පුළුවන් මචං. මොකක්ම හරි වෙලා හෙට ලයිව් එකක් එන්න බැරිනම් මම ඔයාලට මැසේජ් එකක් දානවා දේශාන් හොඳේ. මොකක් හරි කලබලයක් වෙලා භීෂණයක් වෙලා මොකක් හරි දෙයක් සිද්ධ වුණොත් මම ඔයාලට මැසේජ් එකක් දානවා. දැන් කෙලින්ම 4:00 5 අතර එන්න. ලයිව් එක පැත්තට වැඩේ කරමු අපි. රෙඩ් බොට් මොකද කරන්න කියලා දාලා තියෙනවා. රූබි තෝ මොකද කරන්නේ? කෙලින් වෙඩි තියාගෙන බැරි පැනල් කාර්යය. කෙලින් වෙඩි තියාගෙන පැනල් කාර්යය.
බලලා ඉන්න සෙට් එක ලයික් කරමු. ඊළඟට ගහන්නේ e-sport mode එකම තමයි BR custom දිගටම BR custom තමයි දිගටම තියෙන්නේ මචං. live එක කට්ටියම ලයික් කරමු මචං. लाइक कल शेयर करो मुझे शेयर करो ආලා එහෙමද දැන් කියලාද ලොල් අද ෂුවර් එකට කියන්න බෑද බං හෙට හවස පුළුවන්ද කියලා අද කියන්න බෑනේ හෙට දවස අද දවස කියන්නේ කොහොමද හෙට දවසක් ගැන මත් හෙට එනවා බැරි වෙලාවත් කියලා කියන්නේ මම මොකද කරන්ට් එක යන්න ඉඩ තියෙනවා අදිසි වැඩ සෙට් වෙන්න ඉඩ තියෙනවා ඒකයි කියන්නේ ඇට්ටේ එල්ලෙදි රූපී අපිව කපනවා බං පොඩි නෑ කියලා දාසිනවා යූ අට්ක බලගෙන සෙට් එක ලයික් කරමු මචං ප්‍රෝ එමෙත් එක ෂේප් එක ප්ලේ කරනවා මචං උපාලිලා අවුලක් නෑ අපේ RSL එකේ ෂැඩෝලා සෙට් එක මාස් ඉලෙක්ට්‍රික් අපේ ටයිගර්ලාගේ සෙට් එක බලාගෙන ටයිගර් කිල් දෙයක් දාලා ෆිලා කිල් එකයි හස්ල කිල් එකට ජෙරියා කිල් එකයි දාලා දෙන්නේ මචං අපේ VL එකේ කොල්ලෝ ටික තාමත් රිවර්සයිඩ් පැත්තට කැපෙනවනේ ඒ කියන්නේ කැපෙනව නෙමෙයි මිල් වල ඉඳන් රිවර්සයිඩ් පැත්තටයි දුවගෙන එන්නේ අපේ කැස්පර්ලාගේ ස්ක්වාඩ් එකෙන් වයිප් මම හිතන්නේ කැස්පර්ලාගේ ස්ක්වාඩ් එක තමයි අපේ ටයිගර්ලා වයිප් කරලා තියෙන්නේ මේ පැත්තට ඇවිල්ලා ග්‍රේව්යාඩ් පැත්තට ඇවිල්ලා මම හිතන්නේ මේ ටයිගර්ලාගේ අපේ ෆිලාලා සෙට් එක තමයි මචං අරුන්ව වයිප් කරලා තියෙන්නේ ඒ තාම නම් වලියක් සෙට් වෙන පේනකවත් නැහැ මචං සෙට් වෙනවා එතන ඔන්න එකකට කවුරු හරි අහු වුණා මචං අතන ඩ්‍රෝන් එකකට කවුරු හරි සෙට් වුණා MS මාස්ටර් යද කොහෙද කවුද ඒ ඩ්‍රෝන් එකට අහු වෙච්ච ඩයල් එක ඉන්නේ SLR T2W new කියන ප්ලේයර් මචං අපේ ඔමෙත්ලාගේ ආවද බං නෑ මේ මට පෙන්නන හැටි බං තරහ වෙලා කියලා දාලා දිනවා ඉතින් මැරියන්කෝ එකපාර දැන්තෝ මැරියන් අත කපාගනි මන්ද මානසිකයා වැඩි ටික කරපන් දැන් ගිහින් අට ලයික් කර ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු මචං කට්ටියම පාරක් ගහගෙන යන්නේ සකර වයිස් පාරක් ගහමු යාළුවේ සකර වයිස් ගහමු කට්ටියම ෂෙයා කරන්න තනියෙන් එන කොල්ල සෙට් එක සෙට් වෙමු මචං කොල්ල ටික සෙට් වෙමු ලයික් කරලා නම් ෂෙයා කරලා නම් ආවේ මේ පැත්තට සෙට් වෙන්නයි තියෙන්නේ මචං e-sport mode custom එක දිගටම තියෙන්නේ custom EL crazy ලා සෙට් එක වාහනයකට නම් නැග්ගා ෆිලාලා සෙට් එක මෙතන අපේ කවුද ඉදූෂලගේ සෙට් එකෙන් රයිඩර්ලා කාට හරි ගහනවා මචං පොඩ්ඩයි ඉඳන් කාටද ඒ ගහන්නේ කියලා හරියටම බලන්න අපේ GW legend ලට ගහන්නේ මචං ඔය කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනි ඉතින් ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනි ආයි අමුතෙන් ෂෙයා පාරක් දාන්න දෙයක් නැහැ කොල්ල ටිකට හැමදාම ෂෙයා කරන ටයිම් වල ෂෙයා කරන්න හරි සැර පාරකුත් ඇතුණා අරුට කොච්චර හෙඩ් එකක් ඇතුණාද මචං අරුට අර හේ සැර පාරක් වැදුණා නිබා පව්වෝයි පව්වේ මිනිහා ඒ ඩෑල් එක පව්වෝ respect thank you අපි subscribe කරන්න subscribe කරන කොල්ලොන්ට කෙලිම සින්දුවක් දාගෙන ඉන්නේ thank you so much subscribe කරපු ගමන් නටාගෙන ඉන්නේ කොල්ලෝ ටික අලුත් alert ටික පොඩ්ඩක් බලන්න ඕනේ අලුත් alert ටිකක් දාලා තියෙන්නේ අලුත් alert set එකක් දාලා තියෙන්නේ membership donation වලට සහ super chat donation නම් එහෙමයි membership buy කරද්දී එන notification එකක් දැන් වෙනස් කරලා තියෙන්නේ කට්ටි share කරගෙන live එකේ ඉන්න ටික like කරන්න මචං live එකේ ඉන්න ටික කට්ටිය හැමෝම like වෙන්න ඕනේ මචං බලන් ඉන්න ටික like කරගෙන subscribe alert එකේ sound එක වැඩි ඒක අඩු කරහන් කියලා දාලා තියෙනවා ඒක අඩු වෙන්නේ නෑ ඩෝ දුවන්දක් කරපන් ඒක අඩු කරන්න බලයින සෙට් එකම like කරමු ඉතින්
අඩු යෝගේශ්වරී බැලුවද කියලා දාලා තියෙනවා. නෑ. බැලුවේ නෑ. අපි ඌව දන්නේ අපි දන්නේ චරිතට්ටලගේ කියන්නේ කවුද කියලා. අපි දන්නේ අපි දන්නේ සැන්ටා හයි වෙල්කම් ටු ස්ට්‍රීම්. කට්ටියම ලයික් කරගෙන යන්න මචං. කට්ටියම ලයික් කරගෙන ලයිව් එකේ ඉන්න සෙට් එක බලන් ඉන්න කට්ටිය ලයික් කරන්න මචං. ඔව් ලයිව් එකට සෙට් වෙච්ච කට්ටිය බලන්න මචං කට්ටියම ලයික් කළාද කියලා. අපේ RSL එකේ ස්ක්වෑඩ් දෙකම තාමත් ජීවිතුන් අතර. අපේ BL එකේ කොල්ලෝ ටික මචං සයිඩ් එකෙන් ගහනවා අපේ RSL එකේ සෙට් එකට. BL එකේ කොල්ලෙක් ඩවුන් වුණා මචං. එතක ෆිලා පන්නනවා මචං BL එකේ කොල්ලෙක්ගේ පස්සෙන් ෆිලා අනේ පැන්නුවේ නෑ ෆිලා ගලෙන් ගලට පනින්නියා. ෆිලා ගලෙන් ගලට පයින් සීන් එකක් තියෙන්නේ. හරි අම්බෝ ෆිලට් ඩවුන් ක්‍රේසිට් ඩවුන්. අපේ හස්ලරයා දුවනවා මචං ෆිලාව හීල් කරන්න. ෆිලාවත් ආයේ හීල් කරගත්තා මචං. ආයේ අමුතුවෙන් සීන් ඕනේ නැහැ. ක්‍රේසි අවුන්ගේ මැරිලාම ගියා. BL එකේ ටෙඩියයි BL එකේ සෙරොක්ස් කාර්යය නම් හීල් නා. හීල් මාස්ටර් කාර්යයත් චේප්තියයි. ටෙඩියා ගැහුවා මචං අහපු ෆිලාට. ෆිලා ගැහුවා නෑ ජෙරී ගැහුවා මචං ටෙඩීට. ගස්ස ගන්න එකමනේ කරන්නේ. ඉන සෙට් එක ෂෙයා කරලා දාමු. අපේ RSL එකේ ස්ක්වෑඩ් දෙකම තාම ඉන්නවා. ස්ක්වෑඩ් දෙකෙන් මචං නිව් කියන එකේ සෙට් එකේ ගත්තොත් අපේ කවුද? ෂැඩෝලාගේ ටීම් එක ගත්තොත් මචං ෂැඩෝලාගේ එකෙක් බෑ. හරි BL මාස්ටර් එකක් ඩවුන් වෙලා ගියා. BL එකේ මාස්ටර් එකත් ඉවරයි. සෙරොක්ස් කාර්යයත් බහැපු ගමන් ඉවරයි මචං. ක්‍රේසියා විතරයි ඉතුරු. BL එකෙන් ක්‍රේසි විතරයි ඉතුරුනේ මචං. නූලෙන් බේරුණා. අඩෝ නෝරූල්ලක් දියංගෝ කියලා දාලා තියෙන සඳරු ගහම් මචං. අඩෝ බලන් ඉන්න සෙට් එක සපෝට් එකක් දෙමුද? බලන් ඉන්න කොට් ටික සපෝට් එකක් දෙමුද මචං තරහ නැතුව. කට්ටිය ලයික් 100ට ලං කරමුකෝ chat එක. මොකද කරන්නේ මචං? කට්ටිය ලයික් 100ට ලං කරමුද? රෑ ලයිව් එක ටිකක් එන්නත් පරක් වුණා හවස් වරුවේ දවස් 3 වගේ ලයිව් එකක් ආවේ. කට්ටිය සපෝට් එකක් දෙමුද ඉතින් තරහ නැතුව? සපෝට් එකක් දෙන්න මචං. සපෝට් එකක් දෙන්න. ඔය එකකට ආවා. ඔයාලගේ කොනේ සවුන්ඩ් එකේ කට්ටියම ෂෙයා කරන්න මචං. අපේ RSL ලගේ සෙට් එක මචං ටයිගර් කිල් දෙකයි ෆිලා කිල් දෙකක් එක්ක හස්ස කිල් දෙකයි ජෙරි කිල් දෙකක් දාලා තියෙනවා මචං. ෆලෝ කරන්න ඔහම නම් බෑ. මොනම් බෑ chat එකේ කොල්ලෝ ටික ඔහම නම් බෑ මචං. ඇයි ඉතින් ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරලා බලන්නකෝ. chat sound volume වගේ තියමු. 50-50 වගේ තියමු නේද? කට්ටියම subscribe පාරක් ගහමුකෝ. සෙට් එක subscribe පාරක් ගහගෙන යන්න. like කරගෙන. හරි. මේ පැත්තේ සවුන්ඩ් එක හරියයි කියලා හිතනවා. පොඩ්ඩක් බලන්න දැන් ඔයාලට සවුන්ඩ් එක වැඩි වෙයි අඩුයිද කියලා බලන්න. ලයික් කරන්න Night කමෙන්ට් Bun කියලා දාලා තියෙනවා නේ මේ. කරන්න ෆලෝ කරන්න ඔහම නම් බෑ. මොකක්ද දන්නවද? හරි එතකම ජෙරිලයි පැත්තෙන් අපේ කවුද හස්ලර් ඩවුන් වුණා. තාමත් BL එකේ ටෙඩිය අහපු ඩවුන් මචං. BL ක්‍රේසි විතරයි තාමත් ඉතුරු. හරි මෙතන ෆිලාලා ගාව අරහේ සැරවලිය ටයිගර් වහපු හීල් වුණාට ඇතුලේ සැරවලි. ටයිගර් ලහපු හීල් වුණාට මචං ඇතුලේ සැරවලියක් යන්නේ. සෙල්ලම් නෑ වැඩි. හරි RSL කියලා ගන්නෙ. RSL එකේ වුණුයි කියලා ගන්නෙ මචං. RSL එකයි දෙපැත්ත කියලා ගන්න. ලයික් කරන්න ෆිලා කමෙන්ට් nice, කරන්න ෆිලා nice, ෂෙයා ෆිලා කරන්න nice. ෆලෝ කරන්න ඔහම නම් බෑ. ෆිලා ගහලා දෙයිද මචං. තව එකයි උටන වදින්න ඕනේ. අයිදෝ. chance එක මිස් වුණා මචං. ෂැඩෝ කාර්යය nice. ෆිලා ගහගෙන උතනන් තව එකයි. අරේ ෆිලාට කිල් ටික එනවා මචං. RSL එකේ කොල්ලෝ ටිකට ගහද්දි nice ෆිලා nice. අරු හීල් කරන්න යන්නේ. කොල්ලෝ යන්න මං අවුට් කියලා දාලා තිනවා RSL versus RSL. කියන්නේ කාටවත් හීල් වෙන්න chance එකක් නැහැ. RSL එකයි ලයික් තමයි සෙට් කරන්න උනේ. කමෙන්ට් කරන්න ෂෙයා කරන්න පිලයි ෂැඩෝයි කියලා ගන්නේ. ඔහම නම් බෑ. ෆිලා අම්මට ෂැඩෝ ගෙන් ෆිලා ගුටි ගෑම RSL ගේ ෂැඩෝ තමයි ලයික් මැච් එක වින් කරේ. කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ෆලෝ කරන්න ඔහම නම් බෑ. ඔය ඉතින් බලන් ඉන්න කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ. අපි කෑවවන් කියලා දාලා තිනවා. RSL එකයි ගහගත්තේ. RSL එකේනුත් ෂැඩෝ ගේ RSL එක තමයි මැච් එක වින් කරේ. අනිත් RSL එකේ කොල්ලෝ ටික සෙකන්ඩ් ප්ලේස් ගියවි. හත්තික්කේ මැච් එක. ඔය ඉතින් තමයි මැච් එක අවසන් වෙලා යන්නේ මචං.
කට්ටිය ෂෙයා කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක එක්කලා දකින්න Oh අද්ද man, බම් මේ I should have finished those deep පින් fried කේස් chicken එක wings from last night. ඉන්න ගයිස් මේ කනෙක්ෂන් කේස් එක පොඩ්ඩක් බලාගෙන ඉන්න එක මල විකාරයක්ද පොයි Dana Gaming hi welcome to stream සාදරයෙන් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ෆලෝ කරන්න ඔහොම නම් බෑ මොනම් බෑ chat එකේ ගොල්ලෝ ටික කොහොම නම් බෑ මචං කට්ටි සපෝට් එකක් දෙමු පොඩ්ඩක් ඉන්න ගේම් එක රිෆ්‍රෙෂ් පාරක් දාමු ඔව් කට්ටියම සෙට් වෙන කොල්ලෝ ටික ලයික් කරමුද මචං ඒ ලයික් පාරක් ගහමුද අපිට 10k යන්න අපිට තව පොඩ්ඩයි මචං අපිට 10k වලට තව පොඩ්ඩයි කට්ටියම subscribe පාරක් ගහගෙන යන්න noob to pro ෂෙයා පාරක් දාමු දනා ෂෙයා කරමු high capacity pickko ෂෙයා පාරක් දාමුද සුද්දෝ ෂෙයා පාරක් දාමුද පිස්සෝ ඕ බැටරිත් නෑ මචං බැටරි හරි අපි ඊළඟ e-sport එකට යන් අපි ඊළඟ e-sport එකට යමු මචං චාලුක thank you දෙන support එකට කට්ටිය like 100 ලං කරමුද ඔය ඉතින් බලන් ඉන්න ඔක්කොම like 100 ලා යන්න support එකක් ඕනේ ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න Squad එකක් ෆලෝ හදන්න. කරන්න ඔහොම නම් බෑ ස්ක්වැඩ් එකක් හදන්න මචං කට්ටිය සෙට් වෙන password එක ඒකත් e-sport mode එකකින් යන්නේ ඒකත් යන්නේ high loot හරි මේ doubt දාලා තියෙන්නේ gun attribution මේ පාර මන් දානවා හරි කට්ටිය වෙසේ හල බලමු 140 915 584 ගැම්ම ගන්න බොයිස් ගන්න කට්ටියන පාස්වර්ඩ් එක ගහලා 140 915 584 140 915 584 මචං පාස්වර්ඩ් එක අනේ කියලා දාලා දෙනවා මොකද යකෝ අනිත් කට්ටිය ජොයින් වෙන්න PL එකේ ඔක්කොම මට රික්වෙස්ට් දානවා කට්ටිය පාස්වර්ඩ් එක ගහලා කට්ටිය ෂෙයා කරන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න ෂෙයා පාරක් channel එක සබස්ක්‍රයිබ් කරමු bell icon RSL 140යි 915යි 584 මයි 140යි 915යි 584 password කට්ටිමින් password එක ගහලා එන්න password එන්න කිව්වහම වරෙන් යකෝ කට්ටිම ෂෙයා කරමු මචං හරි එතකම RSL එකේ ෂැඩෝ ඉන්නවා එතකම කනියා රයිඩර් ඉදුෂ සෙට් එක ඇවිල්ලා ඉන්නවා මචං BL එකේ කොල්ල සෙට් එක ආයි ඇවිල්ලා එතකම ෆිලා රූබි එතකම RSL එකේ අපේ කට්ටියම ඇවිල්ලා ඉන්නවා මචං ටයිගරයා තනි ස්ලොට් එකකට බහලා ඉන්නේ කට්ටිය තනි ස්ලොට් එකකට ඇවිල්ලා තියෙනවා මචං එතකම ප්‍රයිම් චෝ ඔෆ්ලයින් පාරක් ගිහින් තියෙනවා මචං 7n 200 එතකම දනා මුන් සෙට් එකේ ඉන්නේ බලමු Tommy Uber රාජට දෙනවා දනික ඵලයක් ඵල කට්ටිම ෂෙයා කරන්න මචං එතන දනා X5 දනා X6 හරිනේද කට්ටියම ජොයින් වුණාද කට්ටිය වෙන පාස්වර්ඩ් එක කට්ටියම ෂෙයා කරන්න මචං මම තමයි ධනරාජ කියලා දාලා තියෙනවා 100 ධනරාජා කට්ටිය මෙන්න මෙහි ස්ක්වාඩ් ටික හරිය මෙතන නදුනි කියන එක නැහැ කික්
කට්ටිය වෙන පාස්වර්ඩ් එක ගහලා. කට්ටිය ලයික් කරන්න මචං. channel එක subscribe කරලා එන්න. බලන් ඉන්න කට්ටියම ලයික් කරලා share කරලා channel එක වයිස් පාරක් දාමු. Dummy උංගර්. ලයික් කරන්න මචං. අයින්න. හරිද ලාස්? දැන් අන්තිම හරිය යන්නේ කට්ටිය කියන්න එපා ඊට පස්සේ. ඊට පස්සේ මෙතන හරි ප්ලේස්ලා 20ම ඉන්නවා. ගාන්නම ඉන්නවා මචං අපි වැඩි වෙන්න කලින් දාමු. දාමු නේද? කට්ටියම ෂෙයා කරනවා. ලබ්බක් වුණා. කට්ටියම ලයික් කරන්න. එච්චි ස්ටාර්ට් කරනවා මචං ප්ලේස්ලා 20. කට්ටියම ෂෙයා කරන්න. ලග්ගෙඩි වගේ නැගලා බලන තමයි ධනරාජා කියලා දාලා දෙනවා. අම්බෝ. හරි ඉන්න ප්ලේස්ලා 20 ගත්තොත් මචං ප්‍රයිම් චෝටුවා ඉන්නවා, ඩෙසියා ඉන්නවා, එතන S2S කාර්යයා ඉන්නවා, DM නදුනියා ඉන්නවා, රයිඩර් කනියා, එතන ෂැඩෝ ටයිගර්. එතන BSL එකේ කොල්ලෙක් ඉන්නවා, කැස්පර් ඉන්නවා, දනා ඉන්නවා. එතන රූබියා ඉන්නවා, ෆිලා ඉන්නවා, BL ගිමා, මාස්ටර් ටීඩි. දෙත් වා. මේ ප්ලේස්ලා සෙට් එක තමයි මචං අද දවසේ ලයිව්. ඉසියේ කොල්ලෝ ටික ලයික් කරන්න, කොල්ලෝ ටික ෂෙයා කරන්න, කොල්ලෝ ටික channel එක subscribe කරන්න මචං. guys ඔය බලන් ඉන්න කොල්ලෝ ටික රෑ ලයිව් එකක් මචං support එකක් දෙමු. මචං රෑ ලයිව් එකට support අල කෙලියෙත් මගේ keyboard එක කෝපු. මම short video. හරි. ස්ක්වාඩ් 1 2 3 4 5. BL එකේ ගිමා මාස්ටර් ටෙඩි නෝවා ඉන්නවා. RSL එකෙන් දනුවා ජෙරි. එතන රූබි, එතන ෆිලා ඉන්නවා. කැස්පර් එකෙන් BSL එකේ කැප්ටන් කැස්පර් විදුක දනා ඒ සෙට් එක ඇවිල්. RSL එකේ අනිත් සෙට් එක ආයෙ ඇවිල්ලා රයිඩර් එකයි කනියයි ෂැඩෝයි ටයිගරයි. කනිය දැන් RSL එකත් එක්කම ඉන්නේ. අනව බය වෙලාද? කුටි කාපු නිසා දැන් බය වෙලා. DM නදුනියා S2S S1 ඩිස්ක් එක ප්‍රයිම් චෝ ඒසලරි. වෙනදා කියනවා වගේම BL එකේ සෙට් එක නම් මිල් යනවා. අනිත් අපේ උන් සෙට් එක කට්ලිස්ටියා වලට බහැලාද. ඒක කැප්ටන්ලයි කොල්ලෝ සෙට් එක කැලේ යනවා. අපේ අනිත් RSL එකේ ස්ක්වාඩ් එක කෙලිම විමසාගේ වලට බහැලා ප්‍රයිම් චෝටුලත් බලමු. යා අච්චිට පින් එක මොකද බං? අත්තම ඒ කනෙක්ෂන් යන්නේ හෝම් එක. මේක රෙද්ද කනෙක්ෂන් යන්නේ පුතා. කට්ටිය ෂෙයා කරමු. ලක්කඩි ඔලු පලා වංගෙඩි වල දමා ගනින් එන්න කටි ලයික් 70 කරමු මචං. කටි ලයික් 70 කරමු. කොයි ඉතින් කොල්ලට සෙට් එක ලයික් 70 කරමු මචං. මක්කරි බලන්න ගියා ඒකත් තවද කියලා. ෂෙයා කරන්න. කට්ටියම ලයික් කරමු බොයිස්. යාළුවනේ මොකද වෙන්නේ? ෂෙයා පාරක් එහෙම දාන්න. ඕක මොකුත් වෙන්නේ නැහැ. ෂෙයා කරා කියලා ලයික් කරා කියලා විශේෂයෙන් මොකුත් වෙන්නේ නැහැ බොයිස්. කට්ටිය ෂෙයා කරමු. ලයික් කළා සෙට් එක ලයික් කරමු. S2S ලා ෂේප් එක යනවා මචං. කණිලා සෙට් එක. දාගි. අරුන් සෙට් එකත් ඔබ්සර්වේටරි පැත්තට ගිහිල්ලා තාම මුන් ටික බිල් වල. ඒ වලිය සෙට් වෙනකන් අපිට බලාගෙන ඉන්න තියෙන්නේ. තව ස්ක්වාඩ් ඉන්නවා නම් අනිවාර්යෙන් එන්න. මේ කට්ටිය කියන්නේ මචං chat එකේ ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියලා. කට්ටිය කියන්නේ chat එකේ කොල්ලොට ඊළඟ ගහන කස්ටම් එකේ නම් මොකද්ද කියලා. දිගටම අපිට BR පාරක් අල්ලගෙන ගිය හැකි ඔයාලා කැමති නම්. ඔයාලා කැමති නම් දිගටම BR පාරක් අල්ල ගන්න පුළුවන් රයිස 1 ඔස් එකක් දියන්කෝ කියලා දාලා තියෙනවා. බලා. ෂෙයා කරන්න.
normal custom වලට ඇවිල්ලා ඉන්න මචං එකපාර 1/4 එකක් දෙන්න බෑ මොකානේ මේ කවුරුණත් 6 no rule එකක් ගහලා බලමුනේ 6 no rule match එකක් ගහලා ඉමුනේ අපි ඔන්න ඔය වගේ custom වලට join වෙන්න මචං ඔය වගේ custom වලට ඇවිල්ලා play in දක්වලා ඊට පස්සේ බැරිය 1/4 වලට යන්න ඊට පස්සේ බැරිය අපිට 1/4 වලට යන්න මචං පොලෝ සෙට් එක like කරමු මචං පොලෝ සෙට් එක like කරන්න like කරලා share පාරක් දාන්න ඉතින් විදූෂලගේ සෙට් එකෙන් අපේ ධනා ඩවුන් වෙලා ඉන්නවා කවුද දන්නේ කිල්ල එකක් දාලා දෙන්නේ 7න් 200ද කොහෙද ගහලා තියෙන්නේ උට ෆිටත් ගහලානේ ෆිටත් ගහලා කාට හරි PL ගිමත් කිලක් දාලා යකෝ මේ පයින් තනින් මං හිතන්නේ මුන්ට කිල්ල එක ගානේ ඇවිල්ලා තියෙන්නේ ඉලා හන්ට් එකක්ද ගහන්න යන්නේ හරි ඔය සෙට් එක තමයි මචං මේකේ ඉන්නේ කැප්ටන් BSL කට්ටිය කෙලින්ම ලූට් සෝන් මයිනේ ලූට් කරන જાතියක් මචං තමා ඕනා වගේ සීන් එකේ මුන් ටික ඉන්නේ යා කරගෙන යන්න ඕ බ්ලඩි ඇසෝල් මොකද්ද මේ වෙන්නේ යා කරමු කට්ටියම ෂෙයා කරලා දාමු මේ මොකද්ද ෂෙයා පාරක් ගහමු කට්ටියම ෂෙයා පාරක් ගහමු අපි 6v6 no rule එකක් ගහනවද නැත්නම් කෙලින්ම ආයි BR එකට යනවද නෑ මේ BR එකේ තාම මේ ප්ලේයර්ස් ලා 20ම ඉන්නවන්නේ අපි කට්ටියත් එන ගයිමු ලයිව් එකෙන් ආපු 20 දෙනා කස්ටම් එක ඇතුළේනේ මේ කට්ටිය එන ගයිමු ආ හැදෙනවා ලොගෙත් යාගරු like කරන්න comment කරන්න share කරන්න follow කරන්න ඔහොම නම් බෑ connection stable මදි ගතියක් තියනවද කට්ටිය ඔයාලා නිකන් එකපාරට බෆර් එකක් යනවද නෑ නේද සමහර විට ඕගොල්ලන්ට එකපාරට හිටිය ගමන් නිකන් අර ලයිව් එක නිකන් කැඩි කැඩි යන ලැග් වෙන ලයින් එකක් පේනවා ඇති සමහර වෙලේ ඒ සීන් එක තියනවද බලන්න නිකන් ලයිව් එක කැඩි කැඩි යන මොකක් හරි සීන් කෝන් එකක් වුණාද කට්ටියට ආපු ගමන් ආව ලයිව් එකට කියලා දාලා තියෙන රෂා ආයි මොකද වෙන්නේ බොසා දැන් ගෙදර ආවේ එල කිරි කොල්ලා සපෝට් එක අර ඒ ලැග් වෙන සීන් එක හිතන්නේවා මචං මේ මෙහෙන් එකපාරට කනෙක්ෂන් කේස් එකක් යනවා අර කොල්ල සෙට් එක ලයික් කරමු සෙට් වෙන හැමෝම ලයික් කරමුද මචං තරහ නැතුව සෙට් එකේ සපෝට් එක ඕනි තින් ලයික් කරලා ෂෙයා කරලා සබ් එක ඕනි තින් ගයිස් ආපු ගමන් කොල්ල සෙට් එක ලයික් කරමු ඉතින් පාරක් දාන කට්ටිය නෙමෙයි හැමෝම දානවා කියලා හිතනවා ඒ ප්‍රේම ඡායා මල්පිටින හො ඒ කට්ටිය විශාපාරක් දා මෙහෙත් කනෙක්ෂන් බව අනාගතයේ ඇදයිනේ ඒකයි කියලා දාලා තියෙනවා ඇත්ත වන් අම්බෝ හරි එතන කණියත් ඉවරයි මචං අපේ කවුද ඒ ගහනසේ හස්ලලා උන් ටික ගහන්නේ කාටද ඔය ගහන්නේ කියන්කෝ අපේ කැප්ටන් BSL ලට ගහන්නේ බං BSL අවඩිය මෙතන රිමූව් එන් ගොඩක් කියලාට කනෙක්ෂන් එක හරියයි මං හිතන්නේ අතන අප්ඩේට් පාරක් වැදුනා මචං අප්ඩේට් පාරක් වැදුනා යා පාරක් දාමුද අස්ටියම ෂෙයා කරගෙන යන්න හරි හස්ලර් නයිස් උන් සෙට් එකත් ඇවිල්ලා මචං තර්ඩ් පාර්ටි ඔප්ෂන් එකක් විදිහට උන් සෙට් එකත් ඇවිල්ලා RSL ගේ අනිත් කොල්ලෝ ටිකම වයිප් වුණා ඉතින් BSL ලගේ කොල්ලෝ සෙට් එකත් එහෙම වයිප් කළා දැන් මචං අපේ RSL number 1 guild එක number 1 team එක number 1 guild යන්නේ මේක ඒක ඉල්ලාස් කරගන්න මේක මම රුල්ලෝ ඉන්න guild එක අම්බෝ අනිකර හැක්කු ඉන්නේ පැනල් කාරයෝ ඉතින් හස්ලා guild එකක් දාලා මචං ජෙරි තාමත් kill වින්ද රූබි දා kill එක දාලා තියෙනවා දැන් BL ලගේ කොල්ලෝ සෙට් එක කොහෙද ඉන්නේ BL කට්ටිය
රෝල් සෙට් එක කිරීම පීක් වල මචං S2S ගේමින් උන් ටිකේ S2S කාර්යය නම් පීක් වලට ඇවිල්ලා මචං මූව කුදලන් යයි වගේ. PL එකේ සෙට් එක මූව කුදලන් යයි වගේ නේ. මම හිතන්නේ හීල් කරන්න යන්නේ. ෆැමිලි බීසනේ නේද රියෝ? මොකද වෙන්නේ? thank you live එකට සෙට් වුණාට WhatsApp. thank you live එකට සෙට් වුණාට රියෝ. රියෝ ද ජනයිරෝ. එක RSL එකට ගැහුවා විතරයි අනිත් එක ලයිව් බලන්න ආවා කියලා දානවා. අනිත් එක ලයිව් බලන්න ආවා. ඉතින් B2S කාර්යය ෂේප් එකේ කැපුණා මචං. B2S කාර්යය ෂේප් එකේ මේ පැත්තට කැපුණා. ප්‍රයිම් චෝටු තාම පීක් වලට යන ගමන් මචං. ෆැමිලි බීසනේ. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න මචං. කට්ටි ෂෙයා පරද්දා. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙමු. අයියා අනේ දෙන්නකො මොඩරේටර් කම කියලා දාතන ඔබට දෙනවා මම. ඔබට දෙනවා. ඔබට දෙනවා මම. හෙට ඇවිල්ලා ගන්න. හෙට ඇවිල්ලා ඉල්ල ගන්න. හෙට ඇවිල්ලා ඉල්ල ගන්න මචං. අම්බෝ. TZ නෝවා කෙලියා නේද මචං හෙඩ් ෂොට් එක. ගෙම් එකේ නේම් එක මොකක්ද ඔයාගේ කියලා දාලා තිනවා. කට්ටි ෂෙයා කරමු. ඔයා අයින් කරානේ මගේ මොඩරේටර් කම කියලා දාලා තිනවා. මං කවදාවත් උඹට මොඩරේටර් දුන්නේ නැහැ. ඔයා යහන්නේ. ඔක රවත්ත ගන්න. මොඩරේටර් එහෙම ආවට ගියාට දීලා දැන් දැක්කනේ පේනවනේ. මොඩරේටර් කන් ඉල්ලනවා විතරයි ගොඩක් කට්ටිය. කට්ටි ෂෙයා කර. කට්ටි ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න එක ලයික් කරලා දැන් මේ රියෝ කාර්යයට අපිව ඇහෙන්නේ නැද්ද බා? රියෝ කාර්යයට අපිව ඇහෙන්නේ නැද්ද බා? කට්ටි ෂෙයා කර. ෂෙයා කරන්න මචං ලයික් කරලා. අපේ RSL එකේ සෙට් එක දැන් බීමසාගේ වලට ඇවිල්ලා අපේ BL එකේ කොල්ලෝ ටික ගේ හතර ඉන්නේ මුන්ගේ හතර ඉන්නේ මචං මුන්ගේ හතර ඉන්නේ. දුන්නේ නැහැ. boys හැම කෙනාටම දෙන්නත් බෑ හැම කෙනෙක්ටම දීලා වැඩකුත් නැහැ. ඇක්ටිව් වින් එකෙක් බල්ලයි ඇක්ටිව් වින් එකෙක් බල්ලයි මොඩරේටර් කමක් දෙන්න ඕනේ. යකෝ බලන් යද්දි හදිස්සියකට chat එකේ රිමූව් කරගන්න ටයිම් අවුට් කරගන්න එක්කම පින් කරන මැසේජ් එකක් දාගන්න එක්ක මොකක් හරි හදිස්සියක් වුණාම එකෙක්වත් නැහැ ඊට. ඉන්න 70 පුරුත් ඔක්කොම නිල් පාට කරනවා ඒත් එකෙක්වත්. දෙන්න බෑ. queue එකෙක් ඉන්නවා නම් විතරයි දෙන්නේ. queue නැත්තම් ඌට මොකටද මොඩරේටර්? කොටද මොඩරේටර් ඇක්ටිව් කමක් නැති එකට. හරි අම්මෝ ගානට දැම්ම බං ග්‍රැනේඩ් පාර. ග්‍රැනේඩ් පාර ගැම්මටම ආවා. ග්‍රැනේඩ් පාර නම් ගැම්මටම ආවා. ෆිලට් ඩවුන්. කුබිත් තීල්ුණා ෆිලට් තීල්ුණා. නයිස්. ෆිලා හපු ඩවුන් මචං. BL එකේ මාස්ටර් ඩවුන් වෙලා ගියා මචං. ඇයි මං ඉන්නේ කියලා දාලා දෙනවා අවාරෙට. අපේ රියෝ ඉන්නවා අවාරෙට. ගැම්මට නැද්ද රියෝ? හරි අම්බි. RSL එක විනාශ වෙලා ගියා මචං. RSL එක විනාශම වෙලා ගියා. RSL ලොල් වෙන්න දැන් යන්නේ. RSL ලොල් වෙන්නයි යන්නේ මචං. RSL ලොල්ම ලොල් වෙලා ගියා. ඉතින් BL එකේ කොල්ලෝ ටික ඔන් টොප් වුණා. RSL එකේ ලොල්ලෝ ටික කෑවා. එක මැච් එකක් ගහලා කෑ ගැහුවා. දෙවෙනි මැච් එක හාගත්තා. සරලවම කිව්වොත් ඒකයි උනේ. පළවෙනි මැච් එක ෆයර් වුණා. දෙවෙනි මැච් එක හාගත්තා. ගැම්ම වැඩි වුණා. කට්ටියම කෑවා. හරි. දැන් මට කියන්න කට්ටියම කියන්න මචං. පහේ එක නෙමෙයි. මේ මට කියන්න දැන් කට්ටියම මොකද්ද දැන් අපි ප්ලේ කරන්නේ? අහපු e-sport එකකට යනවද? පහට එක හිකිස් කියලාද? නෑ guys. මොකද කරන්නේ? ලාස්ට් මෑන් ඉදියේ මං සික් කියලා දාලා මේ මොකද කියන්නේ? මං එන්නද ඔය ඔක්කොම ගහන්න කියලා දාලා. ඔව් බං දැනගනින් මේ රියෝව ගෙන්නනවා දැනගනින් ඈ. ඔය ඔක්කොම ගහන්න අපේ රියෝ ඇති. AWM පාරක් ගහමු එනන්නේ. AWM සෝලෝ එකක්. AWM සෝලෝ එකක් වගේ ගහමුනේ. දැන් අර වගේ ඇති. AWM සෝලෝ පාරක් අල්ලමු. එන්න සෝලෝ පාරක් ගහමු. ඔය ඉතින් කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ. ඉතින් බලන්න මචං දැම්ම ගිහිල්ලා ලයික් කරලා දින්න කියලා යාළුවේ. කට්ටිය ලයික් කරලා දින්න කියලා බලන්න තරහ නැතුව. ඇස් ඉන්වයිට් දානවා ඇස් ඇවිල්ලා ඉන්වයිට් දානවා මචං. ස්නයිපරයක් හදන්නේ ස්නයිපර් ඩුවෝ එකක් යන්නේ. ස්නයිපර් ඩුවෝ මැච් එකක් යන්නේ. guys ස්නයිපර් ඩුවෝ එකක් යන්නේ. ඔටෝ රිවයිවල් ඕනේ නැහනේ. සෝන් ඩැමේජ් හරි ෆ්‍රෙන්ඩ්ලි ෆයර් ඕන් කරන්නේ නැහැ. මැච් කන්නටින් කැරක්ටර් ස්කිල් ස්ක්වැඩ් දැම්මේ නෑ බං කණියා. ඉංග්‍රීසි තේරෙන්නේ නැද්ද? සිංහල තේරෙන්නේ නැද්ද?
එම් එක අයින් කරා ලෝඩ් අවුට් දැම්මා. මේ ටික හරි මේ ටික හරි මේ ටික හරි. හරි. හරි නේද ඔක්කොම හරි ස්නයිපර්නේ. පාස්වර්ඩ් එක PR duo 140 952යි 200 නෑ 140 952යි 913 මචං. එන්න ස්නයිපර් සෝලෝ එකක් කියන්නේ. සෝලෝ නෙමෙයි ඩුවෝ සෝරි. ඩුවෝ ස්නයිපර් එකක් කියන්නේ කෝ අර කණියලා එන්න දැන් ස්නයිපර් වැඩ ටික. ස්නයිපර් only ඩුවෝ. guys live එක බලන් ඉන්න ඔක්කොම ටික like කරලාද කියලා බලමු මචං. live එක බලන් ඉන්න ඔක්කොම like කරලා බලමු. ගත්තා ඩාර්ක් ජනියා ගත්තා. එහෙම තමයි හැමෝටම ඉංග්‍රීසි බෑ එහෙමයි කියලා බනින්න එපා කියලා දාලා. AWM ඩුවෝ එකක් හැදුවා කිව්වහම ස්ක්වාඩ්ද? ඔය වෙලාවට ඉතින් ආතල් එක සෙට් වෙන්නේ නේ. කට්ටිවෙන් මචං කට්ටිම සෙට් වෙමු. බලමු ඇස් 8 දන්න. ඇස් 8 ගොඩක් දුරට. ඇස් එන්න ඕනේ පොතේ හැටියට ඇස්. කට්ටි ෂෙයා කරන්න මචං. කට්ටිම ෂෙයා කරන්න. ස්නයිප් ඔන්ලියක් යන්නේ ලයිව් එකේ ස්නයිප් ඔන්ලියක් යන්නේ මචං. කට්ටිම ෂෙයා කරමු. සෙට් එක ෂෙයා පාරක් දාන්න. සෙට් එක ෂෙයා පාරක් දාන්න මචං. ෂෙයා කරමු. ඇස් ආවා වගේ නේ. ඇස් ඇවිල්ලා. ඇස් ආවා ලොයිත් ආවා. අනේ ඇස් ඕෆ්ලයින්. ඇස් හස්ලර් දැන් ගණන් ගන්න ඉන්න තියෙන්නේ. හස්ලර් යව දැන් ගණන් ගන්න තියෙන්නේ. මෙම්බර්ස්ලා 24ක් ඉන්නවා. එන්න. ආයි මොනවද කියලා අහනවා බා. අම්බේ මේ මෙච්චර මෙතන මේ chat දානවා ස්නයිපර් only duo. ST bro live කියලා දානවා මේ සිංහලෙන් දාන්නේ. ආයි අහනවා මගෙන් මොනවද ගහන්නේ කස්ටම් මේ කියලා. කට්ටි වෙන්න වයිෂාන් ලයික් කරලා ෂෙයා කරලා කට්ටි වෙන්න. ඒක පොඩ්ඩක් බලාගෙන යන්නකෝ. ඔය ඉන්නවා ඇති. ටිකක් එන්නත් ඇති. ටිකක් එන්න අපි බලමු. අඩු account මචං level අඩු account කරන්න මොකා වුණත් කික් කරනවා level අඩු ඒවා ආව ගමන් යවලා දානවා මචං. දනුජ මොකද වෙන්නේ welcome to stream දනුජ thank you live එකට game එක පැත්තේ ඉන්නේ දනුජ. කට්ටිම ෂෙයා කරමු players ලා 26යි players ලා 26ක් ඇවිල්ලා තියෙන දැනට sniper match එකේ. යක් ඉඳන් එනකම් පාස්වර්ඩ් එක guys ඉක්මන් කරලා ඉන්න පාස්වර්ඩ් එක ගහලා එන්න මචං. MK කුස්ටම් තමයි ඉතින් කට්ටිය එන්න පාස්වර්ඩ් එක යාළුවේ පාස්වර්ඩ් එක මචං යාළුවේ මාළුවේ කට්ටිය මේ අග්ගෙඩි ඔලු පලා අග්ගෙඩි ඔලු එන්න ඉන්න අමාරුයි guys හරිද මම හෙටම live වෙන්නම් කියලා හිටියේ කොහෙද ඉතින් බෑනේ උච්ච බිල්ද කටේ පාස්වර්ඩ් එක ගහලා join වෙමු. පාස්වර්ඩ් එක ගහලා join වෙන්න. අඩෝ live එකේ like ගන්න කියමු මචං. live එකේ like ගන්න කියමු world එකෙන් ආවේ කියලා දාලා තියෙනවා. අඩෝ thank you මචං. එහාන් මල්ලිගේ තාත්තා. අඩෝ thank you so much brother. thank you. එන්න මචං custom වලට දිගටම තියෙන custom මචං. ලෝකයාගෙන් ඇවිල්ලා තියෙන ලෝකයාගෙන්. ඒ මොකක්ද ඒ වෙලා තියෙන්නේ? control x එකක් නෙවෙදිලා තියෙන්නේ බා.
ෂෙයා කරමු මචං. ෂෙයා පරද්දන් CS කස්ටම් නැද්ද? CS එකක් ගහනවා ඊළඟට CS පාරක් යනවා මචං. මෙම්බර්ස්ලා 32යි 31යි. එකක් ඇවිල්ලා තියෙන්නේ කට්ටිය. කට්ටිය ෂෙයා කරමු. හරි නේද? මම මැච් එක ස්ටාර්ට් කරනවා මචං. මම මැච් ස්ටාර්ට් කරනවා. දැන් කට්ටිය ටයිම් දීලා ඉවරයි. කට්ටියගේ ටයිම් ඉවරයි මචං. ඔන්න 10 9 රැප්ටරේ මොකද වෙන්නේ? what's up? රැප්ටර් ආවේ නෑනේ වැලරන් ගහන්න රැප්ටර්. කට්ටිය ෂෙයා පාරක් දාමු. 140 952යි 913. මාව පිළිගන්නේ අලුතෙන් පිළිගන්නවා මිසක් පිළිගන්නේ නැහැ මචං. ඔයි ගේම් එකේ නේම් එක කිය ගෙදර නෙමෙයි බං ඉන්නේ. ඒකනේ. අම්බෝ. කට්ටිය ෂෙයා කරේ මචං. ලයිව් එක කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරමුද? අර 10k ගහන්න කට්ටිය සපෝට් එකක් දෙමුද? 10k වලට ලං වෙලා තියෙන්නේ. 10k වලට ලං වෙලා ඉන්නේ මචං. කට්ටියකම සබ් එක දෙමුද? තාම ලයිව් එක පැය එකමාරයි බං. අඩෝ මං ආවෙත් පරක් වෙලානේ. කමන්නේ. මං එන්න ගියේ කියලා දාලා තියෙනවා. දැන් ඔයානේ අහුවේ CS කස්ටම් නැද්ද කියලා. මං හිතුවා ඔයා එන්නේ නැති වෙයි කියලා. කට්ටිය ළඟට එන්න කේස් යන්නේ නැහැ නේ බං. අපෝ එපා බං BR ක්ලාසික් එකක් ගහමු අහපු අනුජියක් දාලා තියෙනවා මචං. BR ක්ලාසික් එකක්ම ඉල්ලලා. කට්ටිය කැමති නම් ගහමු මචං. කට්ටිය කැමති නම් ගහමු. මේක කිසි කේස් එකක් නැහැ. ඒක කිසි කේස් එකක් නැහැ මචං. කට්ටිය කැමති දෙයි හදන්නේ. මං කැමති දේ නෙමෙයි හදන්නේ. කට්ටිය කැමති නම් අපි මේ වැඩේ කරමු මචං. කට්ටියම සපෝට් එකක් දෙමුද? මේ මාස ඉවරෙන්න ළඟයි නේ යාළුවේ. මාසෙත් ඉවර වෙන්න ළඟයි නේද යාළුවේ. නොවැම්බර් දෙසැම්බර්. ඕයි චැට් එක කට්ටිය ලයික් කරමු. හරි අපි ඉන්න ප්ලේස්ලා 32 35 දෙනා ගැන කියාගෙන ලයිව් එකෙන් ආපු 35. ISI එකේ කොලෝ සෙට් එකක් ඉන්නවා. Vorex එක Axel. එතන GW Legend Master එකක් ඉන්නවා. OX Brang ඉන්නවා මචං සයිරුත් එක්ක. තීමියා ඉන්නවා. E4S දිලු එක්ක. එත් එකම අපේ SID තරුවා ඉන්නවා. Desia එක්ක දැහැම් ISI. ඉතින් ජෙස්ටර් නෝවා උන්සෙට් එක ඉන්නවා. බායි මං කියලා දාලා තිනවා. දනුජ යනවාද කියන්නේ? ගේම් එක පැත්තට වෙන්නේ නැද්ද අද? අල බොරු නොකිය කියලා දාලා තිනවා. අල බොරු නොකිය. නයිස් නෝවා එතන සිතුම් බ්‍රෝ ඉන්නවා. එතන කැස්පර් BSL ඉන්නවා. කැප්ටන් BSL. එතන ඉදුෂා ඉන්නවා. ඉමාෂ් නූබ් ඉන්නවා. නූබා ඉන්නවා. ජෙරියා ඉන්නවා. රයිඩර් ඉන්නවා. එතන DM නදුනි ටයිගර් රයිසර් ඉන්නවා. එතන යුවා පැංචා මොකෙක්. තාක්සුද්දා කණියා රූබි ISI RSL දනු රාදිබන් මේ මැච් එක මට වැදුනේම නෑ කියලා දාලා තියෙනවා. BL Crazy එතන BL Xerox BL Master BL Teddy වලට LOL කිව්වා අරුන් උඹලා පැත්තෙන් උඹලා ෆිලා පළවෙනි කස්ටම් එක ගහලා BL LOL කියලා දැම්මනේ. උනුත් ඇවිල්ලා ඊළඟ ඒ කස්ටම් එක ගහලා RSL LOL කියලා දැම්මා. සමානයි සමානයි. ඒකට ඒක කැපිලා ගියා. කට්ටි ෂෙයා කරගෙන බොයිස්. ලයිව් එක කොල්ල සෙට් එක තාම පැය එකමාරයි ලයිව් එක. අද ලයිව් එකේ වෙලාව යන්නෙත් නැති තරම් මං ආවෙත් පරක් වෙලා. කමන්නේ. ඔය නිවේ. කට්ටිම ෂෙයා පාරක් දාමු. තාම ලයික් කරන්න අමතක කොල්ල සෙට් එක නෑ පිලා උන් මොකුත් කිව්වෙත් නෑ කියලා දාලා දෙනවා. ගිල්ඩ් එකට ගන්නකෝ කියලා දාලා දෙනවා. ඉතින් අමතකුණා ග්‍රනේඩ් කියලා තිබ්බා කියලා බං කියලා දාලා දෙනවා. අනේ පොල්ලා කටවහපන් පොල්ලා. නිකන් ලොල්ලා වෙලා මෙතන ඒක ටේප් එකේ කපලා දාන්න හදුවම ලොල්ලාගේ වැඩේ කරනවා. ගහලා කෑවට පස්සෙත් දැන් ඉතින් උට්ට ජෙරීනේ මන් දැම්මේ කියලා දාලා දෙනවා. නෑ එහෙම නෙමෙයි. අරක මේක සමාන කරලා පොඩ්ඩක් ෂේප් කරන්න හදුවම අර ලොල්ලා කෑ ගහනවා ඉඳගෙන. පොල්ලා. චේන් පොල්ලා. ගොම් පොල්ලා. උරම ගුලක් කරගෙන. RSL එක තමයි දැම්මේ. BL එකේ කොල්ල පාඩුවේ හිටියා. ඇත්ත. එහෙම තමයි වුනේ. ප්ලේස්ලට රෙස්පෙක්ට් එකක් තියහලා. හරිනේ. ඔය RSL එකේ උන්ට කියන්නේ. හරිද දැන්?
දෙපැත්ත බැලන්ස් කරන්න දෙනවා අර යනවා චේන් පොල්ලා. ලබ්බක් කියෝගෙන. ඇක්සල් ISI කිල් බින්ද මචං GW Legend. තාම නෑ මාස්ටර් කාර්යයක් නෑ මචං. බ්‍රෑන්ක් OS ඩිලු. ටීම් වයිබ් මචං මම දැක්කිනිය කණිය මැරලා ගියා වගේව. අපේ උන් දැම්මෙන් නෑ දැම්ම එකක් කියන් කියලා දාගෙන අනේ මේ එතක BL මාස්ටර් එතක BL රෙඩි වහලයක් උඩ නැගගෙන සෙන්ටෝසා වල ඉන්න මචං BL ක්‍රේසි RSL එක පැත්තෙන් මචං හස්ල බිමසා කියලා මොකද කරන්නේ කණියා මේ ඉන්නේ මං හිතුවා මේක මැරුණා කියලා මේ මූට ගහපල්ලක් කවුරු හරි මේ මූට දැන් ඇවිල්ලා මේ මිල් වල ඉන්න කණියට දැන් ගැහුවොත් දැන් දෙනවා gift එකක් මේ ලයිව් එකේ කවුරු හරි බලාගෙන ඉන්නවා නම් මේ කණියට මිල් වලට ඇවිල්ලා දැන් ගැහුවොත් දැන් දෙනවා තෑග්ග guys මොකද කියන්නේ දැන් ඇවිල්ලා දැන් ගහලා යන්න ඕනේ හැබැයි මොකද කියන්නේ කට්ටිම ෂෙයා කරන්න ලයික් කරලා ෂෙයා පාරක් දාන්න හරි හස්ලට යටත් වදිනවා රූබියව හීල් කරන්නයි පුළුවන් තරම් try එක රූබිව හීල් කරගන්න තමයි හස්ලගේ full try එක මචං මං හිතන්නේ වදිනවා හරි ඕපන් නම් ගියොත් ඉවරයි මචං මෙයා ඕපන් ගියොත් නම් ඉවරයි ඉතින් කොහොමත් හස්ලට ඉතින් ඒක ඕපන් පාරයි හරිනේ වෝල් හරහත් වදිනවා තව ටික සෙට් එක ලයික් කරමු guys එක ලයික් කරමු වෝල් වටයක් වදිනවා මචං දැන් වෝල් එක ඇතුළට එනවා මූ කොහොම ගහ හිටියොත් නම් ඉතින් වෝල් එක ඇතුළට එනවා ලොවෙත් හරිනේ කිව්ව විදිහට වැඩේ ලොල්ලගේ විදිහට වුණා වැඩක් නැහැ නිකම් මේ ඊසි ගැහුවේ නෑනේ ඒ බලමු ඉන්නකෝ කියලා තාදෙනවා ඒ වුණාට මේ කේස් කරනවනේ ඊට පස්සේ අර එහෙම දාලා ඔහොම දාලා එකපාරට කේස් එකේ කෑවනම් කටවහන් ඉඳන් ගියොත් එහෙම අවුල්නේ නැත්තම ගන්න කේස් එකේ බල්ලෝ වගේ කෑවනම් පාඩි ඉඳන් ගියොත් එහෙම ඒ වෙලාවට තමයි වලිය සුපිරියට යන්නේ නේ හැබැයි මම ෆේක් එකෙන් ඇවිල්ලා ඒක කියන්නද යක්කෝ නිකන් වලියක් ඕ නිකන් දෙන්න හරි හස්ලට යටත් ආයි හරි වොරෙක්ස් ඇක්සල් ජෙරිවන් කියද්දාද ඉතින් GW Legend play කරගෙන මේ ජෙරියලා කටුලිස්ටියා පැත්තේ රයිඩර් එකත් තුන් දෙන්න එකතු වෙලා CS ස්නයිපර් එකක් ගහමුකෝ පට්ට ආතල් ලෝයි පත්ත ආතල්ලු CS ස්නයිපර් එක ආතල් මමන්නේ ආයෙ ගහනවා මමන්නේ ආයෙ ගහනව නැද්ද ෆිලා කට්ටි ෂෙයා කරගෙන රිලේන අද අපේ බත් මුට්ටියට වැඩේ දීලා අහුයන්කෝ කියලාත් දාලා තියෙනවා ගරීනා එහෙමත් ආයෙ ගහනවා අම්බෝ නයිස් බන් සුද්දා නයිස් කණියා උන්ගේ සෙට් එක ඉමෝටුත් දානවා කණියයිද BL එකේ කොල්ලොන්ට කණියා ගාලා ඉමෝට් දානවා කණියා උඹ උන් එක්කම වැඩේ බේරගනින් කණියා උඹ උන් එක්කම වැඩේ බේරගනින් අපි ඌවට නෑ අදත් නෑ ඒටත් නෑ මේ මම බත් එක බෙදාගෙන ඉන්නද මට පට්ට බඩගිනීවා අවස ඇවිල්ලා පොඩ්ඩක් බිස්කට් පාරක් කාලා තේ එකක් බීලා පාඩුවේ හිටියා ඊනම් කොබල ගිහිල්ලා මං අද ලයිව් වෙන්නේ නැතු ඉන්නත් හිටියේ කොබල දුවලා කොල්ල සෙට් එක ලයික් කරමුද ලයිව් එකේ කොල්ල සෙට් එක ගයිස් කට්ටි සබ් එකක් දෙමුද මචං කට්ටිම channel එක subscribe පාරක් දාමු කොහොමත් එහෙමනේ මේ කැප්චර් කෑවොත් අනිත් එක ගහනවා අනිත් එක ගහනවා හරි එතක මාස්ටර් GW Legend උනා හීල් කරන්නයි ෆුල් try එක මචං මොකද ටෙලිපෝටර් ස්කිල් එකත් යූස් කරලා එල් එක හරි breaking news අය කාගේද මොකක් හරි වුණාද කාට හරි කාගේ හරි මොනා හරි වුණාද හරි ඔයාලා ෂේප් එකේ මැච් එක බලන්න මම බත් එක බෙදාගෙන ඉන්නවා කොහේ ඉතින් කොල්ලෝ ටික ෂෙයා වෙන්න ඕනේ
බ්‍රේකින් නිවුස් දැන ගැනීම සඳහා එක ඔබන්නලු. උඹේ ඔබනවම එක නෙමේ. එන මොනා හරි. හරි කට්ටිය මැච් එක බලාගෙන යන්න මචං හුයිස් කොන්ජා කියලා දාලා දෙනවා. අරෙන් කරනවා නැත්නම් කියලා දාලා දෙනවා. ඇපල් ගොබ්බයා. ඇපල් ගොබ්බයා කියන මොකට. නෑ පොල්ලා කියලා කියන්නේ අද ඉතින්. හරි එහෙනම් මං කැම් එක පොඩ්ඩකට ඕෆ් කරනවා මචං මං කන ගමන් ඉන්නේ. මචං. එක බුකියවනවා. ඔව් බං ඇත්ත බං. හරි. මම කැම් එක පොඩ්ඩකට ඕෆ් කරා මං කන ගමන් ඉන්නේ. අර කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් ෂෙයා වෙන්න ඕනේ channel එක subscribe වෙන්න ඕනේ. chat එක. මැච් එක shape එක බලාගෙන යන් ඊළඟ custom එක හදනවා දිගටම තියෙන custom. කට්ටිය ලෑස්තිලා ඉන්නවා මචං. කට්ටියම ෂෙයා කරමු ඉතක මං කනවා. හරි දැන් රයිඩර්ලාගේ සෙට් එකටත් වදිනවා වගේනේ. BL ගිමා ටයිගර් රූබිලා තාම ඉන්නවනේ. පොට්ටු ටික තාම ඉන්නවා. BL එකේ සෙට් එකක් තාම ඉන්නවා. BL එකේ සෙට් එකක් තාම ඉන්නවා. කට්ටිය ලයික් කරමු. ඊළඟට e-sport එකක් ගහමුනේ. e-sport එකක් ගහමු. e-sport එක ගහන කලින් කා ගන්න වෙයි මට. මට කන්න දීපියව්. e-sport එකක් ගහමු. අයිවල ගහලා පුරුදු වෙන්නලු ගේම් එකේ ගේමක් ගන්න අම්බෝ රීජන් ගහපන් ලක්ෂයක් විතර හම් වෙනවා රීජන් ගහුවම ලයිව් එකේ ඉන්න සෙට් එක ඔක්කොම ලයික් කරමු මචං මං කන හින්දා මම කැම් එක ඕෆ් කරලා තියෙන්නේ ගයිස් කට්ටිය ලෑස්ති වෙනවා මචං ඊළඟට තියෙන e-sport එකක් ඔයාලගේ හතර ලෑස්ති කරගන්න චලෝනේ හෙඩ්ෂොට් එකක් ගහන්න කලින් අපි e-sport එකට යන් ඈ. තාම මැච් එකේ 10 දෙනෙක් ඉන්නෝනේ කේස් එකක් නැහැ මං හිමීට කන්න. කවුද බං ඔය ෂේන් කියන්නේ? ආ මේ පොල්ලානේ පොල්ලා.
අම්මෝ 150යි. මං එකෙක්ගේ ඔළුව කෑවලු. හොඳයි හොඳයි හොඳයි. බඩ පිරෙන්නේ නැතිනේ. මට වගේ බත් කන්න ඕනේ නැති මිනිස්සුයි. එළෝ අයියේ මොකද වෙන්නේ ෂැඩෝ? මං කන ගමන් ඉන්නේ බොයිස් අය මං කන ගමන් ඉන්නේ. ඔය AWM ලේසි කියන එකයි chat එකේ එන. ඒ කොල්ලෝ සෙට් එක ලයික් 100 කරමුද? කොල්ලෝ සෙට් එක ලයික් 100 කරමු. chat එකේ මට ලයික් ගන්න කියන්න. අඩෝ ඉතින් කොල්ලෝ ටිකට ලයික් වෙන්න ඕනේ ඉතින් ඈ. ලයික් කීයද මචං ලයික් කරනවද? අඩෝ ගොල්ලෝ සෙට් එක ලයික් කරමු ඈ. 100ට ලං කරමු 100ට ලං කරමු. කොටියා තනි ගැම්මල අල්ලන්නේ. මෙතන ඉන්න ඔක්කොම ටික තනි ගැම්ම අල්ලන්නේ. අතේ ඉඳුල් යාළුවේ මා වැහෙනවනේ. කටිම ෂෙයා කරගෙන යන්න. කටිම ෂෙයා කරගෙන යන්න මචං. අත හොද ගන්න කලින් මැච් එක බලලා. අත හොදන්න කලින් මැච් එක බලලා යම් ගායි. ජෙස්ටර් කිල් 5යි ටයිගර් කිල් 5යි මචං 1v1 එකක් යන්නේ. ටයිගර්ද ජෙස්ටර්ද? ටයිගර්ද ජෙස්ටර්ද? ඒ ටයිගර් එක ගහයි වගේනේ. ටයිගර් එක ගහයි වගේනේ. අම්බෝ ටයිගර් එක මැරලා ගියා මචං. DZ ජෙස්ටර් තමයි මැච් එක වින් කරේ. එලගිරි වගේ යාළගේ ඩුවෝ එක සුපිරි ඈ. සුපිරි. අම්මෝ ඒක මගේ බඩවැලුත් ඇබරුණා. අම්මෝ ඒක රියලි අම්මෝ. ඔය අර AWM ලේසි කියපු එක ඇයි මේ chat එකේ? ඔව් පේන්නවත් නැහැ. AWM VC වැඩි වුණාට. ඌ තමයි මැච් එකේ කිල් අඩුම එක. ඌ තමයි මැච් එකේ කිල් අඩුම එක. අර කෑ ගහපු එක. ඕක. ISI ලොල්ලා නේද? හරි කට්ටිය වෙන්නකෝ ඊළඟ e-sport මං කස්ටම් එක හදලා කට්ටියට ජොයින් වෙන්න දාලා මං අත හොදගෙන ඉන්න. පාස්වර්ඩ් එක එකනේ. ඔය ඉතින් කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. තාම ලයිව් එක පැය දෙකක්වත් නැහැ. කොල්ලෝ සෙට් එක ලයික් කරමු. යම්මක්. සෙට් ලයින් ඔක්කොම ටික ලයික් කරමු මචං ඈ. ආය අමුතෙන් කියන්න දෙයක් නැහැ නේ කට්ටියට.
ස්ක්වඩ් දාලා තියෙන්නේ ඔයාලගේ ප්ලේයර්ස්ලව දැන් සිලෙක්ට් කරගන්න. එන්න e-sport එකක් හදන්නේ e-sport එකක් හදන්නේ. ඉක්මනෙන් කට්ටිය e-sport එකක් හදන්න ඉක්මනට එන්න ඕනෙත් නැහැ. මං අත හොදලා ඒ ටික කරලා එන්න. අන්ලිමිටඩ් දාන්න නැහැ නේ මලා. සප්ලයි ගැජට් වෙහිකල් අපි නෝදා ගමු. ලෝඩ් අවුට් හරි මේ ටික හරි. හරි e-sport එක හදලා තියෙන්නේ. පාස්වර්ඩ් එකේ එක. මතින් හුරු නෑ බං ඉක්මනට වරෙල්ල. හරි කට්ටිය එන්නකෝ. 141.02.685යි 5 මචං. කට්ටියනේ පාස්වර්ඩ් එක එක ගහලා ජොයින් වෙන්නකෝ. මං එතකන් ගේම් එකේ රික්වෙස්ට් දාන්න එපා බං ID පාස්වර්ඩ් ගහලා වරෙන්. මගුලක්ද? හරි නේද? කට්ටිය එතකන් ජොයින් වෙන්න. මං හොදගෙන අත හොදාගෙන. කට්ටිය මාවද? සියකුදේ අනිත්‍යයි. කට්ටියම සෙට් වෙන්න මචං. කට්ටියම සෙට් වෙන්න. කට්ටිය මාවද? අරේ මාස්ටර් මයින්ඩ් කියලා වටන ගියාන්කෝ.
අරේ මාස්ටර් මයින්ඩ් කියලා වටනහේ. අරේ chat වල මාස්ටර් මයින්ඩ් කියලා වටනවා මම මේ e-sport එකක් හදලා තියෙද්දි. ජුනි කාලා දෙන්නේ. යප්පා. කට්ටිය ෂෙයා කරගෙන යන්න. කට්ටිය පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. පාස්වර්ඩ් එක ගහලා කට්ටියම ජොයින් වෙන්න. කොල්ලොන්ව බය කරන්න ඒක දැම්මේ. කොල්ලොන්ව බය කරන්න ඒක දැම්මේ. චොක්ලට් එක දිය වෙනවා. පස්සේ කියන්න එපා. පස්සේ කියන්න එපා කට්ටියට එන්න බැරිනවා කියලා. 10 9 8 7 6 5 4 3 2 1 බින්දුව හරිනේ. ලයිව් කස්ටම් එක ඇතුලේ ට්‍රිප් එක පාන්දරින් ඇහෙනවා කියලා දාලා තියෙනවා. ට්‍රිප් එක පාන්දරින් යන්න ගියන් උන්ට අනවද චංකි චොක් එකක්. කට්ටියම ෂෙයා පාරක් දාන්න. කට්ටියම ෂෙයා පාරක් දාන්න මංජ. මේ ගයාෂා කියලා නම තියෙනු ලයිෆ් ටයිම් පොළු කාරයෝ නේද කියලා දාලා දෙන මේ වතුර එක බොන්න. උණු වතුරයක් ගෙනාවා මේ උණු වතුරයක් ගෙනාවා උණු වතුර බොන්නේ නැහැ මං ඉතින්. favorite YouTube කද්ද ඉංග්‍රීසිය අපි මොකද වෙන්නේ කවියා thank you so much live උතර සෙට් වුණාට අපේ stream කොල්ල සෙට් එක like කරමු live එක බලන් ඉන්න කොල්ල සෙට් එක like කරමු මචං මේ දවස් දෙකක් විතර live වෙන්න බැරුව ගියා තව අද රෑ එන්න උනේ අවස නෙමේ රෑ එන්න උනේ oh sorry and thank you sorry cut thank you බලන්න ඔක්කොම සෙට් එක like කරමුද බලන්න ඔක්කොම සෙට් එක like කරමුද today is sponsored by Chunky Chok අපි ඉන්න සෙට් එකේ නම් කිව්වෙත් නෑනේ හරි අපි ඉන්න සෙට් එකේ නම් ටික බලාගෙන යන්න මචං අපේ ෆිලා ඊට කලින් උඩ ඉන්න සෙට් එක. එතකොට NM රයිසර් ඉන්නවා. පොඩ්ඩයි chat එක. NM රයිසර් ඉන්නවා ඒත් එකම next කාර්යය ඉන්නවා ඒත් එකම එලඩෙනාද එලඩෙනා. එට බඩ යනවා. හරි එතකම බූම ඉන්නවා එතකම චතුවා ඉන්නවා නව එතකම නවෝකාරයා ඉන්නවා වශයෙන් එතකම රයිඩර් පොඩ ඉන්න කනෝ එතකම UNS 40 max ඉන්නවා මන් සුමතිපාරයා ඉන්නවා අපේ ෆිලාලගේ ස්ක්වැඩ් එක ගත්ත ෆිලා රූබි එතකම දනු එතකම ටයිගර් ඉන්නවා මචං ඇස්පර් BSL එතකම ඉදූෂ BSL එකේ කැප්ටන් ඉන්නවා එතකම DZ එකෙන් ජෙස්ටර්යයි නෝවයි බ්‍රෑන්ඩුයි ඇවිල්ලා BL එකේ අනිත් සමානව කොල්ලෝ සෙට් එක ඇවිල්ලා උන් මිල් වලටත් බහැලා ඒ සිරාවට බඩ යනවා කියලා දාලා තියනවා. ඉතින් යන්න තියන්කෝ ඉතින්. යන්නේකනේ. යන එකත් යන්න දෙන්නේ නැද්ද ඒ පාර? ඉතින් බඩ ගියා කියලා මොකෑ බෙහෙත් ගන්නවා එහෙනම්.
ආංකා බෙහෙත් ගප්පප හොඳ වෙන්නේ නෑ. අනංග පයන. ඒක සෙට් වෙනවා. අංගි චොක් එකත් එක්ක කාලා. අය රවුල බවාගත්තේ පොල් තෙල් ගාලා නෑ මචං. ඒකට දාගත්තේ මොනවද? කඩු තෙලුයි පෙට්‍රලුයි දාපන්. හරිද? කඩු තෙල් ගාලා පෙට්‍රල් දාලා ගිනි කූරක් අල්ලහන්. ඊට හැ ගිනි කූරක් අල්ලහන්. ඒක හරි. BL crazy එතකොට ටෙඩි මාස්ටර් සෙට් එක කොහොමද මුංගේ යන ලයින් එකක් තියෙනවා හරිද? ඔය කහසක් යන එපා. මුං යන්නේ මිල් වලින් ඉඳන් රිවර් සයිඩ් පාරේ මේ සෙට් එක දාලා ප්ලෑන්ටේෂන් වල බීම් මෙතන තියෙන මේ ආසනල් එක තියෙන්නේ. ආසනල් එකෙන් කටුලිස්ටියා වලට ඇවිල්ලා කටුලිස්ටියා වලින් ආයි බිමසාකි ඇවිල්ලා බිමසාකි වලින් මුං යන්නේ කෙලිම පීක් ඕම් බලපන් බොරුණා. ඕම් බලපන් බොරුණා ඈ. මුං යන්නේ එකම සීන් එකේ මේ අපේ උන් තමයි මේ දැන් විපාර සෙන්ටෝසා වල. මේ ෆිලා තමයි ෆිලා. ඌන බාබකියු දාන විදිහ නෙමෙයි ඇහුවේ. ඌන බාබකියු දාන කලින් ඉස්සල්ලා ඒ වැඩේ කරලා ඉඳහන්. ඔබ පැහෙන්නේ නැතු ඒ වැඩේ කරහන් ඔබ. පොඩ්ඩයි නා. ඉස්සලා මූණ බාබකියු කරගන්න ඕනේ. ඔය වරුව රැවුලක් දාගෙන ඉන්න. කට්ටි ෂෙයා කරගෙන යම්මචා. කෝ ඒ මොක්කු දේවා? TDM එකේ එක කොල්ලෙක් කියලා UNS එක අපේ බටරගේ කෙල්ලනේ. කට්ටි ෂෙයා කරගෙන යම්මචා. ඌසගේ රැවුල තියෙනවා අපේ මුන්ට වඩා කියලා දාලා තියෙනවා අම්මර සිරි. නෑනේ කියන්නේ. එතන කැස්පර් BSL එතන ඉදූෂ කැප්ටන් BSL නයිස්. මාසිරෙක් මන් තව ටිකෙන් මෙතන ඩේන්ජර් සෝන් දාන්න හදනව. පිස්සුනේ. ඇවදි බඩ වැඩක් නැහැ. ඊට කිල්ලින්නේ ඔය බලහන් ඉතින්. මේ එහා පැත්තේ ඉන්නවා කවි මේ එහා පැත්තේ ඉන්නවා මේ ඈ මේ කැමරාව ඉස්සරහට එන්න පුළුවන්ද පොඩ්ඩක් බයිලු බොයිස් බයිලු ඔල හිතන් ඉන්න විදිය තමයි ඉතින් ලයිව් ගොල්ලෝ සෙට් එක ලයික් කරමු මචං ලයිව් ගොල්ලෝ සෙට් එක ලයික් කරමු කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා channel එක subscribe කරලා ගමු. අද වාසි කියන්නේ බං අද සුපිරිම වාසියක් අදනවා. අද නම් live දැම්මත් එකයි නැතත් එකයි වගේ මොකද වාසිය ඇදිලා ඉවරයි අද. PL එකේ උන් ගියාද බං උඹ කිව්ව විදියට ඉතින්. දැන් කොහෙද ඉන්නේ? ඕන් රිවර් සයිඩ් වලින් මං කිව්වා ආසනල් එක පැත්තට එන්න කියලා. ඇද්ද? දැන් මේ කොහෙද ඉන්නේ බලහංකෝ? S2 උඹේ කට්ටි ෂෙයා කරගෙන යන්න මචං. දැන් ඇද්ද? ඕන් කට්ලිස්ටියා පැත්තට යන්නේ. ඔව්. කට්ලිස්ටියා වලින් ආයි බිමසාකි වලට. ඇද්ද? දැන්? අද ඊයේ නෙමෙයි මුන් ස්පීකරේ. ඔබ්බයා. අපේ ෆිලාලයි සෙට් එක මචං පොචිනොක් කියන්නේ මාස් ඉලෙක්ට්‍රික් වලින් හීලින් වෙවි සෝන් කන ගමන් පොචිනොක් වලට යනවා මචං. කොත්තු වනේද කොත්තු මං හදන ගමන් අනේ ඔය කොත්තුව රෝල් කරලපන්. අපි කාලා ඉන්නේ. හරිද? ඇද්දා ගන්න එක. කට්ටි ෂෙයා කරු. හරි ඉතින් බූමා කිල් බින්දයි මචං චතුවත් කිල් බින්දයි රයිඩර් කාර්යය මම හිතන්නේ යනවා මචං TDM එකේ නෝවාව අල්ලගන්න බිමසාගේ වලට ඇවිල්ලා ඉන්නවා. හරි නෝවාව හීල් වුණා.
නෝවා හිල්ලුණා. එතන ෆිලාලගේ සෙට් එක කට්ටිස්ටියා කතන්දරයක් කිව්වේ නැහැ. කෙලිම බිමසයි. අනේ මේ බුදිය ගනි. බුදිය ගනි. හොඳට කොට්ටයක් අරන් බුදිය ගනි. හොඳට කොට්ටයක් අරන් බුදා ගනි. මේ කොහෙද ඉන්නේ? මේ කොහෙද ඉන්නේ? ඇයි කට්ලිස්ටියා තියෙන බිමසාකි වල නෙමෙයිද? ඊළඟට මේදයි තියෙන්නේ. මං කිව්වේ යන පාත් එක. දැන් හරිනේ. ගිහින් ඉන්නේ දැන්. දැන් හරි දමාරුව. කට්ටි ෂෙයා කරගෙන අපේ ISI ලොල්ලා මොකද කරන්නේ? ISI ලොල්ලා තාමත් මචං සෝන් කාගෙන ඉන්නේ. මුන් සෙට් එක තාම සෝන් කනවා. හරිද? ළඟ කතන්දර අදාළ නැහැලු. අනේ මේ ලයිව් එක ආපස්සට අරන් බලහන්. උබ්බයා ලයිව් එක බලන කොල්ල උඹත් එක්ක බුදිය ගන්න එන්න කියන එක නම් හරි නෑ වනචරය කියලා දාලා දෙනවා. ෆින් FF ගහනවා කිව්වනේ. ඉතින් දැන් උඹත් එක්ක දැයි ප්ලේ කරන්න ඕනේ ෆින්. ෆින් ඉන්නේ අපි එක්ක. තෝ එක්ක නෙමෙයි. ඔබට මොකටද ෆින්? ඔබට කිල්ලෝ එක්ක ප්ලේ කරන්න ඇයි ආසද? ඔබට කිල්ලෝ එක්ක ප්ලේ කරන්න ආසද ඇයි? ඉවරන් කිව්ව විදිහට යන්න ඕනේ. දැන් මේ ගියේ ලයිව් එක ආපස්සට අරන් බලහන්. ලයිව් එක ආපස්සට අරන් බලහන්. නැත්තම් මාත් එක්ක වරෙන් බුදිය ගන්න. හරි ඒත් ෆිලා මැරලා ගියා මචං. ෆිලාව හීල් කරගන්න රූබී හස්ලයි ටයිගර් යටත් වදී වගේ. උන්ට අද යන්න වෙන්නේ නැහැ. අද සෝන් එකෙන් ඇතුළට යන්න වෙන්නේ නැහැ මචං. RSL එක ආයි බුදියන්නයි දඟලන්නේ වෙන. ඔය නම් RSL එකේ කොල්ලෝ ටික ආයි බුදියන්නයි දඟලන්නේ. ආයි බුදිය ගන්න තමයි ඉතින්. ටයිගර් යා ඩවුන් RSL එකේ ටයිගර් එකත් ඉවරයි. ෆිලා නම් හීල් වුණා. එතන රූබිත් ඉන්නවා. එතන හස්ලට හරි හස්ලත් හීල් කරා. RSL එකේ කොල්ලෝ ටිකට ඉතින් කැපෙන් තමයි වෙන්නේ. නැත්තම් ඉතින් එතන සිප් ලයින් එකේ කැපුණොත් පාඩුයි. සිප් ලයින් එකේ කැපුණොත් පාඩුයි ඈ. අරුන් ටික ඉන්නවනේ තාම. අද නම් පැණි වරක ගහට හින ගහයි වගේ. අම්මෝ පැණි වරක ගහ. ඔසිනා ඉන්නවා ලයිව් එකේ. නැති වුණාම මේ වගේ දේවල් වෙනවා බං කියලා දාන්නේ. උඹ නැති වුණාම ආන් අරු මෝඩයා කවුද වම් මේ රූබි? මොඩෙක් කිව්වේ නිකන්ද ඉතින්. ඒක කියන්නේ නිකන්ද ඉතින්. නෑ ඌ මෝඩ නෑ බං. මෝඩ නෑ බං අරු ටික උඩ ඉඳලා බං. අවුදේ ගහන්නේ මම මුන්ට සෝන් කකා. මේ ඉන්න සෙට් එක ඩීසෙට් නෝ වගේ සෙට් එකේ බ්‍රෑන්ඩ් කාර්යයක් තියරයි මචං. මූ ආයි හීල් උනට වැඩක් නැහැ. සෝන් සරයිනේ. මුන්ට එන්න බෑ මචං මුන්ට. කට්ටි ෂෙයා කරගෙන යන්න මෙඩි ගහන්න කලින් උඹ මැරෙනෝ. පොඩ්ඩක් තීරුම් ගනින්නු. ඔන්න ඇතුලේ හීල් වදින්නේ නැහැ. පොඩ්ඩක් තීරුම් ගනින් මූට යන්න වෙන්නේ නැහැ. අරු හින්දා. දැන් දනු එනමියගේ පැත්තේ වන් ඉන්නේ. ඌ අපේ පැත්තේ නෙමෙයි කියලා. අයියෝ ඔහොම වදින්නේ නැහැ. දුවපන්. බ්‍රෑන්ඩ් කාර්ය නම් ඩවුන් වෙනවා කොවිලා හරි. එන්න අමාරුයි තව මෙඩියක්. ඊළඟ සෝන් එක සෙට් වෙන ගමන් මූ නම් කොහොමවත් අබ්බ ගාතේ. හරි. බූමත් ඩවුන් වුණා ඉදුෂයාගේ අතින් නෙමෙයි. ඉදුෂයා ඩවුන් වුණා මචං බූමගේ අතින්. කැස්පර් BSL සෝන් පැත්තට දුවගෙන යනවා මචං. බලමු 4 දෙනාම හීල් කරයිද කියලා. නෑ මචං අපු එකවමයි හීල් කරේ. අපේ RSL එකේ සෙට් එක නයිස්. අර නෝවලයි සෙට් එකටම ගැහුවා. නෝවලයි සෙට් එකටම. පිලා on fire kill 3යි. රූබි kill 2යි. හස්ලර් kill 3ක් දාලා ටයිගර් kill 1යි. ඔල සෙට් එක ලයික් කරේ නේ. අපේ කවිබායි ගියාද? කවිබායි. කෝ බලගින්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් ගායි. කරන්නේ. සෙට් එක කොල්ල ටික ලයික් කරමු. සෙට් එක කොල්ල ටික ලයික් කරේ යම් මයිෂා. તો මේ ඉස්සරහට මම මේ ලයිව් වල ටූර්නමන්ට් වලට ස්පොන්සර් කරනවා කියලා දාලා දෙන. එතකොට හරි එතෙම දනුවක් ඩවුන් වෙලා යනවා මචං. BR එකක්ද සෝන් එකේ ඉන්න එනිමියට සේෆ් සෝන් එකකම් බලන් ඉන්නවා. එකක් දාන්න. BR එකකද සෝන් එකේ ඉන්න එනිමියස් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. ඔහොම නම් බෑ. කට්ටි ෂෙයා කරගෙන යන්න. සෝන් එක ඇදීගෙන එන්නට තව තප්පර 25යි. 34යි. හරි ෆිලට් ඩවුන් වුණා මචං. රූබියා දුවගෙන එනවා. බලමු හීල් පාරක් ගහයිද? එක එක D සමානයි ඩේන්ජර්. ඇයි මගේ අතින් මොකක් හරි කියවුණාද? මම දන්නේ නැතුවම මගේ අතින් මොනවා හරි කියවුණාද? හරි ෆිලාලා ආයි වාස්පුණා.
RSL එක ඉවරයි මචං. RSL එකේ කතාව අදින් ඉවරයි. RSL එකේ කතාව අදින් ඉවරයි මචං. වෝල් එකක් ගහපිය. ඊයා මෝඩයා. RSL එක බුදිය ගනින් ගත්තා. හරි එතකම අපේ BL එකේ කොල්ලොත් ඉවරයි. RSL එකත් ඉවරයි. කැස්පර්ලගේ සීන් කොල්ල ටික විතරයි ඉන්නේ. ඒ කියන්නේ BSL ලගේ සෙට් එකේ ඉන්නවා. BSL ලගේ සෙට් එකේ ඉන්නවා. මේ රයිඩර් එකක් ඉන්නවා මචං ආතල් එකේ. RSL එකට පන්න ගහන්නේ දැන් රයිඩර්ස්ලා. රයිඩර්ලා ඇවිල්ලා දැන් RSL එකේ කොල්ලන්ට පන්න ගහන සීන් එක. RSL එක අපි පැත්තකින් දාමුකෝ. අර ISI ලොල්ලට ගහපු එකට මං එකෙන්ම කැමතියි ඈ. අර ISI ලොල්ලට ගැහුවේ නිකන් බල්ලෙට්ට වගේ. හරිද? RSL එක අපි චුට්ටක් පැත්තකින් දාමුකෝ. හරි BL එකේ කොල්ලෝ ටිකයි මුන් තුන් දෙනයි ඉන්නේ. V3 එකක් යන්නේ. හරිද? දැන් මෙතන වෙන්ඩින් මැෂින් එකක්වත් වැට්ටුවා නම් තමයි ආතල් එක. රූබි කියන එකටද නැතුව ඉතින් කට්ටි ෂෙයා කරගෙන කවුද බං ওই රූබි කියන්නේ? channel ලොල්ලා එලින් වෙඩි තියා ගන්න බැරි එක. හරි අම්බෝ වාසී ඔයි කැස්පරියා හීල් පාරක් නම් යනවා කැප්ටන් ව. අරේ බායි වෙනවා දැන්. හරි රයිඩර් යා තාම ප්‍රශ් කරේ නෑ. බූමත් ගහක් ගාවට වෙලා ඉන්නවා චතුව ගලගාව. අනේ දෙන්නට ගැහියා කිවා. දෙන්නට ගේමක් දුන්න හැකියි. ඌට නම් මමත් ගහනවා බං මාස්ටර් මයින්ඩ් එකක මතකනේ ගැහුව විදිය කියලාද. අපේ උන් කතා කරන්නේ නෑ බං. අයියෝ එහෙනම් තේරුමක්ම නෑ ෆිලා. ඕක දමලා ගහලා නිකන් ඉන්න දෙන්න ෆිලා එතකොට නම්. ඒ අරු වම බලන්නේ නෑ. අරු එනවා. අරක වම බලන්නේ නෑ. වම බැලුවේ නෑ. අයියෝ විකුණු. අපේ කැප්ටන් යා ඩවුන් මචං. කැස්පරේ විතරයි ඉන්නේ. හරි කැස්පර් අපේ රයිඩර්ලගේ ටීම් එක තමයි මැච් එක වින් කරේ. සුපියා මං ආවනම් කොල්ල ඔක්කොම විනාඩි දෙකෙන් නිදි. විලාවට බං කවි විලාවට බං. ෂෑපාරක් දාන්න. කට්ටි ෂෑපාරක් දාමු. මේ මාව ඇහෙනවනේ කට්ටියට. මයික් එක දුරද තියෙන්නේ නෑ. මහසෝන් පැටිය. ලයිව් කොල්ල සෙට් එක මට ලයික් කවුන්ට් එක කියන්නකෝ. ලයිව් එකේ සෙට් එක මට ලයික් කවුන්ට් එක කියන්න වචන තරහ නැතු. guys. කට්ටියම ලයික් පාරක් දාගෙන කට්ටියම ලයික් පාරක් දාගෙන යන්න මචං. ලයික් කීයද boys? ලයික් 100 කරාද? chat එකේ ඉන්න කට්ටිය. ලයික් 100 කරාද මචං? කට්ටිය ලයික් 100 කරාද? විලිගී කියනද ඔයා කියලාත් දාගෙන ඕකා කියන නැලිවිලිගී. 78යි කට්ටිය ලයික් 90 කරුම් මචං. කට්ටිය ලයික් 90 කරුම්. මොකද කරන්නේ guys කට්ටිය? ආම ලයිව් එක පැය දෙකමාරක්වත් නැහැ. ඒ වුණාට කරහල්ලා කරන්න පුළුවන්. බැරි නෑ. පුළුවන්. පාස්වර්ඩ් එක කට්ටියම ජොයින් වෙන්න. යනවා නහුතෙට නෑ. මල පැනලා ඉන්නේ කියලා දාලා තියෙනවා. අපි CS පාරකට යන්නේ එහෙනම්. අපි CS පාරකට යන් 6v6 එකක් ගහලෙමු. එන්න 6 vs 6 එකක් ගහන්න custom preset එකක්. custom preset එකකින් ඉස්සලා ගහලෙමු නේද බා. custom preset එක 4v4 එකක් ගහලෙමු බා. කට්ටියන පාස්වර්ඩ් එක කට්ටිය පාස්වර්ඩ් එක ගහලා ඉන්න මචං. 141.0.5 308.6 මචං. රික්වෙස්ට් දාන්න එපා. ID පාස්වර්ඩ් ගහලා. රික්වෙස්ට් දාන්න එපා. ID පාස්වර්ඩ් ගහලා එන්න. මේක CS යන්නේ ඉඩම දිනනවා. ඉඩම දිනනවා CS එකක් නිසා. CS එක නිසා ඉඩම දිනනවා. කවුරු රික්වෙස්ට් දාන්න එපා. ගන්න බෑ. ID පාස්වර්ඩ් ගහලා. රික්වෙස්ට් දාන්න එපා. ID පාස්වර්ඩ් ගහලා එන්න. ඉඩම දිනනවා රික්වෙස්ට් එපා වැළපෙන්න. එපා 141.5 30.86 141.5 30.86 එපා ID පාස්වර්ඩ් ගහපියව. ID පාස්වර්ඩ් ගහපියව. පස්සේ කෑ ගහනවා ඊට පස්සේ අනේ මට එන්න බැරි වුණා කට්ටිය ඔයා ඉන්වයිට් දාලා ගත්තේ. අර එහෙමයි මෙහෙමයි කියනවා මේ CS එකක් ඉඳ. මේ VR එකේ නම් රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරනවා guys. CS එකේ එන්න එපා රික්වෙස්ට් දාන්න. එපා 4v4 එකක් යන්නේ 141.0.5
0.5යි 30යි 86 එපා කට්ටියන් 141යි 0.5යි 30යි 86 එපා කියන්නේ එපා රික්වෙස්ට් වලින් එන්න ID ගහලා එන්න ID ගහලා එන්න ඊට පස්සේ කියන්නේ කට්ටියට එන්න බැරි වුණා කියලා ඒකයි කියන්නේ chat එක අරන් හිටියනම් ඔයාගේ රෝස කම්මුල් දෙක මිරිකම මං මහත් කරනවා කියලා දාලා දෙනවා එපා BL එකේ කොල්ල සෙට් එක අර පොඩ්ඩලට පොඩ්ඩක් කියන්න මචං ID password වලින් එන්න කියලා ගත්තාම කෙලස්නේ ID password ගහලා එන කෙනාටයි chance එක නැත්තම් සිට් නෑනේ නැත්තම් සිට් වෙන්නේ නෑනේ අද අදිනවා අය මයි what a luck අම්මට සිරි එක 1k ඒකේ likes 1k පටිෂා පරද්දන් ලයිව් කොල්ල සෙට් එක ලයික් කරන්න මචං ID password ගහලා එන්න තව එක්කෙනෙක්ට එන්න chance එක තියෙනවා මචං තව එක්කෙනෙක්ට ලයිව් එකෙන් එන්න chance එකක් තියෙනවා ඉක්මන් කරමු ලයිව් එකේ ඉන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ආයෙ ලයික් කරලා ෂෙයා කරලා හරි නේද ෆුල්ද අන්තිම එකනේ අපි ටෙඩි වරගෙන යම්බයි ටෙඩි වරගත්තා අන්ලිමිටඩ් ඇමෝ වැටලා කියලා හිතනවා ඔන්න කට්ටිය ඉල්ල විදිහට CS කස්ටම් එකක් හැදුවා මචං ඔයාලට BR ස්පෝර්ට්ම ඉල්ලුවේ නෑනේ කට්ටිය එහෙනම් හැදුවා එහෙනම් ඕන් හැදුවා කට්ටියම ෂෙයා කරමු කට්ටියම ෂෙයා කරද්දා ඒත් එක රයිසර් කිල් හරි රයිසර් කිල් එනේ තමයි ටයිගර් ඉන්නවා කණියා ඉන්නවා බූමා මේ බූමා කියන්නේ අපි බෑන්ඩ් ඉච් එක නෙමෙයි නේද පේන්නවත් නෑ දැන් ටූෂා ඉන්නවා ලෙජනා ඉන්නවා කිලර් ඉන්නවා BL ටෙඩියා ඉන්නවා ඔන්න ඔය සෙට් එක තමයි මචං කස්ටම් එක ඇතුලේ ඉන්නේ අද දවසේ අනේ අයියා අපි ඉවරයි කියලා දාලා දෙනවා උඹට මම කිව්වා කියලා හිතාගනින්කෝ පොළ සෙට් එක ලයික් 80 කරමු අනුචි ලයික් 80 කරමු මචං ඒ ලයික් 80 කරමු හොල්ලේ උකින් සෙට් එක සපෝට් එකක් දෙන්න මචං ලයික් 80 කරනවා කිව්වහම නෑනේ කිසිම ඔයාලගේ නෙමෙයි එක ෂෙයා කරන්න රූබියා ඉන්නවද ඕකේ නෑ එහෙම එකෙක් පේන්නවත් නෑ එහෙම එකෙක් මේ මැච් එකක ගියා මේ කොහෙවත් පේන්නවත් නෑ රූබි කියලා එකෙක් නෑ ඔහුගේ 100 තමයි ඔහුගේ 100 ෂෙයා කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අකරබයි හරිම විනෝදයි අපි දැන් මේක ඩේටා ඔෆ් කරගමු මේ කෝල් කළා කාපු එකට සුබ පතන්න ආන්සර් කරන්නෙත් නෑනේ අප්පා කාලා එහෙනම් දරා ගන්න වෙරි සීන් එකක් ඒක කෑවහම දරා ගන්න වෙරි සීන් එකක් එනවා ඒක කියන්නේ නෙව්ව එක කියලා තුනකට ගහලා අන්තිම එකට ගහ ගන්න බැරි වුණාම මුකුත් වෙන්නේ නැහැ මචං අන්තිම එකට ගහ ගන්න බැරි වෙන එක විතරයි වෙන්නේ හරි ඒතේ රයිසර් කිල් දැක් දාලා බූමට් ඩවුන් මචං හරි ඉතරයිනේ ඉතින් කිලර් ගහලා දැම්ම මචං කිල් එක අරුට එකට බින්දයි මැච් එකකට බින්දයි GW ලෙජන්ඩ් ලගේ ටීම් එක පළවෙනි රවුන්ඩ් එක කරා ලෙජන්ඩ් කිල් 3යි වැඩිම කිලර්ගේ පැත්තට යක් මේක උඩයයිද දන්නේ නැහැ වැඩිම කිලර් කිව්ව හින්දා ලයිව් එකේ උඩ පණිත් දන්නේ GW යා උඩ පයින්න නම් ඉලාස්ති වෙන්න එපා අන්තිම එකවරවත් ගහ ගන්න බැරි බොට්ටු නිසා කියලා දාලා දෙනවා ඔව් ඇත්ත කතාව සහතිකේ ඇත්ත අද දනුජ නෑ වගේනේ දනුජ ලයිව් එකටත් ඇවිල්ලා හිටියා මොකද කිව්වේ නන්නේ ෂෙයා දාන්න කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න මචං නයිස් ලෙජන නයිස් ගහගෙන යන් ගස්සගෙන යන් මම ලයිව් එක පැය දෙකමාරක් කරන්න නෑ මචං බලන් ඉන්න කොල්ලෝ ටික සපෝට් එකක් දෙමුද යාළුවනේ ඔය ලයික් බටන් එකයි ෂෙයා බටන් එකයි දෙකම කරපියව සබ්ස්ක්‍රයිබ් කරපියව ඔයාලට හෙන ගහයි ඔලව් යක්කයිනේ ඔයාලට හෙන ගහයිඩෝ ඔලව් යක්කයිනේ කෝ බලන්න හරිනේ ඉතින් තාම ඉන්නවනේ ඉතින්
කට්ටියම ෂෙයා කරන්න. ලාම්පුරේ ෂෙයාර් කරේ. ලාම්පුරේ ෂෙයාර් කරේ මචං. ලාම්පුරේ ෂෙයාර්. අපි සයිඩ් එකෙන් chat එකත් ඕපන් කරගෙනම අපි එහා පැත්තේ වැඩ ගාවට යන්න ගියා විතරයි මචං. රයිසන් ගහලා දැම්ම කිල් 5යි සුපිරි. මැච් එක සමානයි. කරට කර යනවා. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරමු. තාම ලයික් කරලා ගන්න. කට්ටියම වෝට් කරමු. කට්ටියම ලයික් කරමු. මැසේජ් එකක් දාමු. යම්මක් සුපිරි. දැන් හරි දැන් ඉවරයි. ෂෙයා කරන්න. ලාම්පුරේ ෂෙයාර් කරේ. රූබි මාව බ්ලොක් කරලා කියලා දාලා දෙනවා. ඉතින් හොඳයි නේ බං. ඇයි ඔය එක එකාට සෙකන්ඩ් එන්න යන්නේ මොකටද බං ඔබ? කරනිකා ඔබත් බ්ලොක් කරලා දාහම ඉවරයි. ISI ලොල්ලෝ ගණන් ගන්න එපා. ඔය ISI එකේ ලොල්ලෝ ගණන් ගන්න එපා බං. මොක්කුද? උන් පැනල් ගහන බල්ලෝ. ISI. කටි ෂෙයා කරන්න. යෝ ඒක වැඩ නැද්ද බං? යෝ රිඩීම් එක වැඩ නැද්ද? chat එක රිඩීම් එකට මොකද උනේ? hey man රිඩීම් alert එකට නැද්ද ඒ පාර? ඒ පාර රිඩීම් box එකට කෙලියද? like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. රූගාව පොයින්ට් 11470ක් තියෙනවානේ. මදි. කටි ෂෙයා කරගෙන යන්න බොයිස්. නයිස් ඔයි. බූමරන් සුපිරියක්. රයිසර් කාර්යයත් ගහගෙන යනවා ටයිගර් විතරයි තාම කිලක්වත් දාලා නැත්තේ. ISI උංග නම් කෝන් කරනවා කොහොමද? like කළා ෂෙයා කරන්න. හරි දැන් GW legend kill 6ක් දාලා මචං BLT එඩිය ඩවුන් වෙලා ඉන්නවා. ඒත් එක බූම kill 4යි ටයිගර් බින්දයි මචං රයිසර් kill 7ක් දාලා නයිස්. ඊළඟ ගන්න කස්ටම් එක මොකද්ද? ලයිව් එක කට්ටිය ඊළඟ ගන්න කස්ටම් එක මොකද්ද කියන්නේ මචං? ඊළඟ ගන්න කුස්ටම් එක කියන්නේ ගන්න කුස්ටම් එක මොකද්ද? අයියේ මං වගේ බිග් පෑන් ලු. මම බිග් පෑන් එක. අම්බෝ ටයිගර් නයිස් ආ. ටයිගර් නයිස්. මම කිලක් දාගත්තා. ඉතින් රයිසර් කාර්යය කිල් 8ක් දාලා 3ට 1යි මැච් එක යන්නේ. මොකක් හරි වුණාද අත රූබියට? කවුද හස්ල නෙමෙයි. කොංජ අද රූබියට මොකක් හරි වුණාද? කවුරු හරි මොනවා හරි කිව්වද? නිකන් දපණි ගහලා වගේ කුබ්බයා කඩාගෙන පාත් වෙලා වගේ මොකයි? මොකද වෙලා තියෙන්නේ? ෂාන් චේන් පුකා කියලා දාලා. හොඳට ආතල්ලක් ගලක් වගේ. හොඳ දේවල් ටිකක් ගෲප් එකේ දාලා තියෙනවා මම දැන් දැක්කේ. කට්ටි ෂෙයා කරමු. හරි මට දැන් හෙම්බිරිසා හැදීගෙන ඉන්නේ මචං. මට ඒක තේරෙනවා. උගුරේ ඉඳන් දැන් නහය ගාවටම එන සීන් එකක් තියෙන දැන්. ආයි ෂොට් එක හම්බ වෙනවා මට. අම්බෝ ටයිගර්. ඉතින් එගෝ කිල් දෙකට PLT එඩියක් ඩවුන් වෙලා ගියා මචං. ඉදූෂ කිල් 0 GW legend කිල් 7ක් දාලා 4ට 1යි මැච් එක. මැච් එක 4ට 1යි මචං. රයිසර් කාර්යයත් කිල් 9ක් දාලා ටයිගර් කිල් 2 කණියා කිල් 1ක් දාලා බූම් කිල් 7යි. legend විතරයි ගහන්නේ legend. රුවිය හෙල්ල දෙන්නම් එකපාර සෙට් වෙලා දෙන්නම එකපාර සෙට් වෙලා මාට්ටු කියලා දාලා.
ඒ උගේ රිඩීම් එක වැඩ නැහැ නේ බා. අද්දේ වෙලා දෙන්නේ. කට්ටිය ෂෙයා කරමු. කට්ටිය ෂෙයා කරමු. ඒවට කතා කරගන්න බෑ වන් දැන්. හරිනේ ඉතින් මං ගාව පොයින්ට් නැහැ කියලා එන්නේ. ගාව පොයින්ට් ඉවරයි කියලා එන්නේ. මේ කවුරු හරි මට පින් අතෙක් පොයින්ට් එකක් gift කරන්න. නැත්නම් උන්ගේ රිඩීම් එක දාන්න. කට්ටිය ෂෙයා කරලා තාම. මට පොයින්ට් ගිව් කරා කියලා උඹලටයි මං අමුතෙන් පොයින්ට් දෙන්නේ නැහැ. හොඳින් මතක තබා ගත යුතුයි. හරි එතන ලෙජන්ඩ් කාර්යය කිල් 7ක් දාලා කිල් 2යි ප්ලේ කරගෙන යන් කණියා. කණියත් වැඩක් නැහැ බං. කණියා තේරුමක්ම නැති එක. 4ට එකයි මැච් එක. ඒක 4ට එකක් කියන්නේ ඉවර කරමුකෝ මැච් එක. මැච් එක ඉක්මනට ඉවර කරන්නකෝ මගේ පුතේ. ඕ සක්කිලි බල්ලා උඹටයි මම කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා. ලොල්ලගේ රිඩීම් එකක් වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්න. අයියයි තමයි. ලොල්ලගේ රිඩීම් එක බං ඒක. එන ලොල්ලගේ රිඩීම් එකක් ඈ. අර පැනල් එක දාහංකෝ පැනල් එක තමයි ආතල්. පැනල් එක තමයි ආතල්. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරමු. උඹ টොප් වල නෑ. උඹ ඇති টොප් මගුලක් නෑ. හරිද? උඹට টොප් වලට එන්න ඕනේ නෑ. පැනල් එක ගහපන්. හරි එතන ඉදුෂා කිල් බින්ද ලෙජන්ඩ් කිල් 7ක් දාලා එකෝ කිල් 2යි මචං. රයිසරේ කිල් 10ක් ගහලා නේ. රයිසරේ කිල් 10ක් ගහලා පොඩ්ඩක් කේස් නෙමෙයි හොඳටම කේස්. අනේ මේ টොප් බහිනවා මගේ කියලා දාලා. උඹ කවද්ද টොප් හිටියේ ගියහංගෝ? උඹ කවද්ද টොප් හිටියේ? ඵලයන් මීම යන්න. ඵලයන් හර කයන්න. මේ උරුතල් ලයින සෙට් එක ලයික් කරමුද මචං? ලයික් කරලා ෂෙයා කරමුද? টොප් 4 මං අම්මට තේරි টොප් 4ත් ඇවිල්ලා. ඌ නේද බං টොප් ඉඳලාමු. අවන්නේ තව එකපාරක් දාන්න. තව එකපාරක් දාන්න. පැනල් කියන රිඩීම් එක තව එකපාරක් දාන්න. කට්ටියම ෂෙයා කරන්න ඕනේ. කට්ටියම ෂෙයා පාරක් දාමු. ලයිව් එකේ ඉන්න කට්ටියම. අන්න මට කියන්න කට්ටිය හෙට උදේ ඉන්නවද? මට කියන්න කට්ටිය හෙට උදේ ඉන්නවද ගෙවල් වල? උදේ නැතුව ඇතිනේ කට්ටිය. කට්ටිය උදේ ඉන්නවද හෙට? අයිවේ කොල්ලෝ උදේ ඉන්නවද හෙට? ඇවිල්ලා බදාදා. හරි එතක මේ මැච් එක ඉවරනවා මචං. මොකද්ද ගහන කස්ටම් එක කියන්නේ chat එකේ කට්ටිය. chat එකේ කට්ටිය මැසේජ් එකක් දාන්න මොකද්ද ගහන්න ඕන කස්ටම් එක කියලා. තාම ලයිව් එක පැය දෙකමාර වෙලා නැහැ. බලන් ඉන්න කොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ, ෂෙයා වෙන්න ඕනේ, channel එක සබස්ක්‍රයිබ් වෙන්න ඕනේ. යම්ම ගන්න. හරි මොකද්ද ගහන කස්ටම් එක කියන්නේ? කට්ටියම එක එක ගෙන්න මේ ඇහුවේ ලයිව් එකේ ඉන්න ඔක්කොගෙම ඇහුවේ. අපි මේ බණිය එකපාරක් කරකවල බලමුද? මේ බණිය එකපාරක් කරකවල බලමුද? අපිට බණියේ එහෙම ආවොත් එහෙම නේද? බණිය කරගෙව්වා මචං. ඔන්න බණිය කරකවන්නයි යන්නේ guys. බණියට වැඩේ දෙන්නයි යන්නේ. මේකට තව දවස් 14ක් තියෙනවා. අපි ට්‍රික් එකක් දාලා ඔන්න බණිය ගන්නයි යන්නේ මචං. ට්‍රික් එක දාලා බණිය ගන්න යන්නේ. උඹ බලන්න පළවෙනි ස්පින් එකේම බණිය ගන්න විදිය. බලන්න පළවෙනි ස්පින් එකේම මචං බණිය ගන්න විදිය. කට්ටියම ෂෙයා කරන්න මචං. පළවෙනි ස්පින් එකේම බණිය ගන්නයි යන්නේ. එන්න පළවෙනි ස්පින් එකේම බණිය ගන්නයි යන්නේ. ලක් පළවෙනි ස්පින් එකෙන් ගමු. පළවෙනි ස්පින් එකේම බණිය මචං. කයි බත් දෙකටයි. අට්ටයි. බලපන් මේකට තමයි ට්‍රික් එක කියන්නේ මචං. මේවට තමයි ට්‍රික්ස් කියන්නේ. bugs and tricks. bugs and tricks. හරි මචං. හරි. මචං ගේන්නයි යන්නේ සුපිරියක්.
කවුන්ට් එකට බණිය ගස්සන්න යන්නේ කවුන්ට් එකට බණිය ගස්සන්න යන්නේ මචං. ඔන්න ගේනවා සුපිරියක්. නව සුපිරියක් මචං. එම උඩ ඉඳන් ආයි පහු ආපස්සට යන්න ඕනේ මචං. ආයි මෙහෙම. එකපාර ස්පින් එකක් දෙන්න ඕනේ මචං. කෙලින් එන්නේ බණිය නෙමෙයි. එන්නේ බණිය නෙමෙයි. හරි. ඕන් ආවා එකෙට්ට බණිය. හරි මචං කික් එක ඇඳගත්තා. පිරි එක ස්පින් එක. ඊසි වැඩි වුණා මේක ගන්න. මේක ගන්න ඊසි වැඩි වුණා. හරිද බයි ටෝකන්? දැන් රෝල් කරන්න තමයි තියෙන්නේ. අන්ලොක් විත් ටෝකන්. අන්ලොක් විත් ටෝකන් කියලා තියෙන්නේ. අම්මට සිරි මෙන්න බණිය. රිදෙයි. රිදෙයි. මෙන්න බණිය මචං. බලා මොක්කුද බං. Chicken wings from last night. බලපන්. කලයම්බු පරිස්සමෙන් ඉඳහලු. කවුද මේ ලොල්ලෙක් කෑ ගහන්නේ? බණී මචං. බණී කියන්නේ. අව ස්පින් එකක් දෙන්න පුළුවන් කියලාත් දාතින. ඔබ දෙනවා මගේ. පුළුවන්. බණිය වෙන්න. මචං බණිය ගන්න විදිය. අව පහ. හරි වෙන බෑ. තව පුළුවන්ද? පුතන් කමත්ති. හරි තව එකක් ගහමු. කෝ තව සල්ලි වැඩි ඒවා. ඕම් බලහන්. බෝල් එකක් එන්නේ. ඊයා බං. අද මේ ගරීන එක බං. යා වැඩක් නෑ බං. ගරීන කියන්නේ මහා දුපොලබ්බා. ඕම් බලහන් ෆිස්ට් එක ගන්න විදිය. ඊසි වැඩි යෝයි. එව්වනම් ලේසි යෝයි. ඉතින්. හරි බණිය දාගමු. ගත්ත බණිය දාගනින්න. බණිය දාගත්තමයි. බණිය දාගත්ත බොයිස්. බණිය දාගත්ත අලුතෙන් ගත්ත බණිය. I should have finished those හරිනේ chicken ස්නයිපර් wings පාරක් from ගහමු නේද last එහෙනම්? night. I'm කට්ටි කියන්නේ මොකද්ද ගහන කාලේ? කස්ටම් එක. පද්දේ හම්බුනේ බා? පිස්තෝලයක්ද? පද්දේ හම්බුනේ. ඒතරා ලොකුයි මගේ. කට්ටි ෂෙයා කරගෙන යන්න. ස්නයිපර් පාරක් ගහමුද? ස්නයිපර් පාරකට යන්නද? chat එක. 206 එකක් දෙනවද PC දෙන්නෙක් ඉන්නේ දෙන්නෙම නෑ. ෂුවර් ගහනවා නම් පැනල් තමයි. මොකද්ද ගහන පැනල් එක? ඒක මම ප්‍රොමෝට් කරලා දෙන්නම් මචං. බට් ප්ලග් එකක් කියලා දාලා දෙනවා. බ්ලඩ් ප්ලග් කෙනෙක් එකක්. ඇත්තෝයි. හරි BRL අපි සෝලෝ කස්ටම් එකක් ගහමු මචං. BRL පිස්ටල් එකක් කියන්නේ. රිවයිවල් වෙන්න chance එකක් නෑ. රිවයිවල් වෙන්න chance එකක් නෑ. EP 200යි HP 200යි unlimited wall මේ ටික හරි. don't damage වැඩි කරා headshot only දැම්මා load out game එකේ high root. හරි. කට්ටිය වෙන සෝලෝ පිස්ටල් එකක් කියන්නේ. සෝලෝ පිස්තෝලයක් කියන්නේ මචං. සෝලයක් හරි ඩුවෝ එකක් කරමුකෝ. හරි බං එල ඩුවෝ. හරි. ඒත් ගහ ගන්න බැරි වුණොත් නම් ඉතින් කරන්න දෙයක් නැහැ ඩුවෝ. headshot only දැම්මා ගන්න. හරි කට්ටියන පාස්වර්ඩ් එක ගහලා අයියෝ ආයෙ ජෙස් කරන්න ඕනේ බං. අර මගුලක් කියවන්න ගිහලා දාන්න ඕනේ. ආයි බලපං ඉතින් ආයි දොන්න. දාන්න බෑ. හරි නේද? අයිගේ හයි දැන් ඉන්න කට්ටිය රික්වෙස්ට් දාන්න. අර වගේ CS මැච් වලට කවුරු රික්වෙස්ට් දාන්න එපා මචං. CS කස්ටම් වලට කවුරු රික්වෙස්ට් දාන්න එපා. ID පාස්වර්ඩ් ගහලා මෙන්න. ඒකයි කට්ටියගේ රික්වෙස්ට් ගත්තේ නැත්තේ. මේවට දැම්මට අවුලක් නැහැ. මේකේ ඉඩ තියෙනවනේ ඕනතර. ඕනතර ඉඩ තියෙනවා කියවට මෙතන ඉන්න තරම හැටියට ගන්න පුළුවන් නේ. කොහොම හරි නේද? හරි. පාස්වර්ඩ් එක පිස්ටල් ඩුවෝ. පිස්තෝල ඩුවෝ එකක් කියන්නේ 141යි 0.9යි 521යි 4 මචං. පාස්වර්ඩ් එක ඇවිල්ලා 1. පාස්වර්ඩ් එක යන්නේ 1 දිගටම තියෙන කස්ටම් දිගටම තියෙන මැච්. එක මේකයි. පිස්ටල් ඔන්ලියක් මේ පාරණයි යන්නේ හැබැයි.
pistol only. තරහයි කියලා දාලා තිනවා හොඳ වැඩි. හොඳ වැඩි. හොඳ වැඩි උඹලට. හරි කට්ටි වෙන්න pistol only ට. කට්ටි වෙන්න pistol only ට මයිෂා. password එක ගහලා join වෙමු. password එක ගහලා join වෙමු. set වෙන. මම එකක් දෙන්නකෝ. ඊයා. රැන්ඩි ඕටන්. ඕටන් නෙමෙයිනේ. ඊර හයි කියලා දාලා තියෙනවා. පටවලයා. ඇස් සිට නැද්ද බා? තාවනම් කම්මැලිකම යනවා ඇස්සත් හිටියනම් කම්මැලිකම යනවා මචං. කට්ටි වෙන්න පාස්වර්ඩ් එක ගහලා කට්ටි වෙන්න පාස්වර්ඩ් එක. ඇස් ඉන්නේ නේ බොයිස්. ඇස් ඉන්නේ බං බග් ගලද මන්. කට්ටි වෙන්න 141යි 09යි 521යි 4 ගායිස් අමුතුවෙන් කියන්න නෑ. කෝ chat එකේ කොල්ලෝ ටික අඩෝ like 100 යන support එකක් දෙමු. මචං like ගන්න කියමු. තරහ නැතුව කට්ටියම like ගන්න කියමු. සෙට් වෙන හැමෝම. කට්ටියම share කරන්න. ෂෙයා කරන්න කට්ටිය ෂෙයා කරක් දාන්න 79 ලයික් කරලා දාමු මයිෂා ලයික් 90 කරලා දාමු chat එකේ කොල්ලෝ ටික තාම පැය 3ක්වත් නැහැ ඒක නෙමෙයි මම මෙතන කියන්නේ කට්ටිය ලයික් කරන්න කියලා කියන්නේ කට්ටියට තේරුණාද මේක ලයිව් එක බලන් ඉන්න ඔක්කොම ලයික් කරලා නැහැ කියලායි මම කියන්නේ guys කට්ටිය ෂෙයා කරගෙන යා pistol only එකක් කියන්නේ password එක s හැක්කු දාගෙන වඩ වෙනවා කුයි විලේ හරි කියලා දාලා දෙනවා ඔය ටික ඉන්නවාද කියලා බලනක ට්‍රේනර් ගොබ් දැහෙම ඉන්නවා කාර්යය දෙනවා like කරන්න comment කරන්න share කරන්න follow කරන්න ඔහම නම් බෑ එහෙනම් අපි ගියා කියලා දාලා දෙනවා ඉතින් ඵලයන්ගෝ යනවා කියනවා කුයි විලේත් යන්නෙත් නැහැ ඌ ඉන්නෙත් නැහැ මොකද්ද මූ කරන්නේ මේ මොකද්ද කරන්න කියලාත් මම දන්නේ නැහැ. ඔව්. මොකද්ද කරන්න කියලාත් අපි දන්නේ නැහැ. 141.09 521යි 4. 141.09 521යි 4යි පාස්වර්ඩ් එක. SI ලොල්ලා. SI ලොල්ලා. මම ගන්නද ඔයාලට? අත කපා ගනින් දැන් රූබි අත කපාගෙන වහ ටිකක් බීපන්. අල්ලපු ගෙදර බත් ලෑල්ල ලේනා පැංච කොටුව මං ආවා කියලා දාතන උඹට ආච්චිට හාල්. ඔය කොහෙද යකෝ මෙච්චරලා ගිහින් හිටියේ? උඹ නැතුව උඹේ පවුලේ උන් ටික ෂෙයා කරන්නෙත් නෑ. ලේනාගේ පවුල ආවා උඹේ පවුල හදාවා. තව ටිකෙන් ලේනිගේ නැට්ට කපලා යවන්නේ. නැට්ට නෙමේ. ලේනිගේ වෙන මොනවා හරි නැති වෙනවා දැන්. මේ පවුල ආවද chat එක ඇතුළට? දඬු ලේනියාව ලේනියෝ වර්ග ඔක්කොම ආවා මචං ඔය නෑනේ 141.09යි 521යි 4 141.09යි 521යි 4 Thank you so much subscribe करार. क्या मत
ඔය ටික ගැම්මට ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කොලෝ ගැම්මටයි කියලා දාලා තියෙනවා. ඔහොම කරාට ඌව වෙන්නේ නැහැ. කරාට ඌව වෙන්නේ නැහැ නේ මචං. හරි නේද? මම මැච් එක ස්ටාර්ට් කරනවා. කට්ටියටම chance එක දීලා ඉවරයි. එහෙනම් මම ස්ටාර්ට් කරනවා එහෙනම්. කොල්ලෝ අපි ගියා. කොල්ලෝ අපි ස්ටාර්ට් කරා වගේ සීන් එකටයි මම දැන් ඉන්නේ. තාමත් ඒ ඇලර්ට් බොක්ස් එකේ සවුන්ඩ් වැඩිද? තාම මේ ඇලර්ට් බොක්ස් එකේ සවුන්ඩ් වැඩිද? chat එකේ කට්ටිය. බොක්ස් එකේ තාම සවුන්ඩ් වැඩි වගේ නේ. ඒනිව දුන්නොත් කරනවා ඇත්ත. කට්ටියම ෂෙයා කරන්න, කට්ටියම ෂෙයා කරන්න, කට්ටියම ෂෙයා කරන්න මචං. ලයිව් එකේ කොල්ලෝ සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සප්. කට්ටියම ලයික් කරලා ෂෙයා කරමු. කට්ටියම ලයික් කරලා ෂෙයා බාරක් දානවා මචං. ඇලර්ට් එක කො වෙලා ඇහුනේ නෑ මං එතන චෙක් කරා බොයිස්. එතන චෙක් කරා හොඳේ. එතන මං චෙක් කරා. ඒක හින්දායි එහෙම ඇහුනේ. ඒක උනේ. ඒකත් දාලා නම් කට්ටිය ෂෙයා කරගෙන යන්න. කට්ටිය ෂෙයා කරගෙන යන්න. කොල්ලෝ හරි අපි විස්ටල් මැච් එක බලාගෙන යන්. chat එකේ කොල්ලෝ ටික ලයික් 100ට ලං කරමු. ලයික් 100ට ලං කරමු මචං. දැන් හරි ඒ ඇලර්ට් බොක්ස් එක චෙක් කරාම වල සවුන්ඩ් වැඩි කියවනේ. දැන් ඒක චෙක්. හරිද අමාරුව. ඔය වගේ සබ්ස්ක්‍රයිබ් පාරක් ගහගෙන යන්න, නටාගෙන ඉන්න සකරබයිස් පාරක් දාගෙන යන්න මචං. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරන්න, channel එක subscribe කරන්න, live එක like කරන්න, bell icon එක කරන්න. තියෙන ඔක්කොම කරන්න. okay? තියෙන ඔක්කොම කරන්න. ඒක hunter. අදවත් review ඕනේ කියලා දාලා තිනවා මම උමේෂ්. අදවත් කියන්නේ ඇයි අපි වෙනදා review දුන්නේ නැද්ද? ඔයාගේ ID එක නම් review වෙන්නේ නැතුව ඉතින් අපි අනිත් කට්ටිය නම් ID review කරා මචං. අදවත් ඔයාගේ ID එක දෙනවද කියලා දාලා තියෙන්නේ. දෙනවා මචං. මට 106 එකක් ඕනේ. හැබැයි මම හැකර් කෙනෙක්. මං කිව්වා කියලා හිතාගනි උඹට. උඹට මං කිව්වා කියලා හිතාගනි. මම එක තමා කෑවේ. මම එකටම කෑවේ. තිමල තුෂාන්. ඉතින් එකටම කෑවා නම් දැන් වතුර ටිකක් බීලා ඊළඟ කස්ටමර් එකට ලෑස්ති වියා. ඔය එකටම කෑවා නම් එහෙනම් කෙලින්ම අපි ඉන්න ප්ලේස්ලා සෙට් එක බලාගෙන යන්න මචං. පිස්ටල්ම ගහනවද කියලාත් බලාගෙන යන්න. BL එකේ ක්‍රේසි ටෙඩි චුට්ටා ගිමා එතක සෙරොක්ස් ආස්ට එතක SLS L2 ඉන්නවා පොඩ්ඩා ඉන්නවා එතක පැටි කියලා ගෝ එකක් ඉන්නවා B12 ෆීනික්ස් ඉන්නවා එතක ඩිලා ඉන්නවා බණ්ඩාර අයියා ඉන්නවා එතක XXO ඉන්නවා ලයන් කාරයා ඉන්නවා මචං ටයිගර් ඉන්නවා SF Fury නෙමෙයි Fury Yenus Fury AOX සඳු ඇවිල්ලා ඉන්නවා මචං. සාදරු ගේමර් ඉන්නවා. ටයිසර් ඉන්නවා. එතක උමේෂ් ඉන්නවා. හන්ටර් ඉන්නවා. තික්ඥා ඉන්නවා. ලෙජන්ඩ් ඉන්නවා. කට්ටියම ගහන්නේ පිස්ටල් මචං. නොදෙකින් මුට කියනටට හොඳයි තැඹිලි උගුරක් බොනවා. ඉතින් ඒකනේ මං කිව්වේ ලයිව් එකේ කොල්ලන්ට තැඹිලි කියනවා කියලා. හැක් මාට්ටුද? අර ISI ලොල්ලගේ හැක් එක මාට්ටු. උන් දැන් පේන්නවත් නැහැ. ISI ලොල්ලගේ දැන් හැක් එක මාට්ටු මචං. කොහොම දැන් මම ලයිව් එකේ පැටිකිරිය පෙන්නනවා උගේ. උගේ පැටිකිරිය මම දැන් පෙන්නනවා මචං. ඔයාලට කියන්න බොයිස් අනිකර අමු ලොල්ල හරිද ඌ. අනිකර අමු ලොල්ල ඌ පැනල් එක පවා මට පෙන්නවා මචං. උන් බලන්න. මේ තියෙන ස්ක්‍රීන්ෂොට් වෙන් ඌ යූස් කරන පැනල් එක කියලාත් පෙන්නවා මේ. දා කස්ටම් එකේ වෙන්න මේක දාගෙන තමයි මං ගැහුවේ කියලාත් කිව්වා. මේ දැක්කා නේද බයිපාස්. ඔයාලට තාම පේන්නේ නැහැ. මගේ පොටොත් එක්කම තියෙනවා මචං. ඇඹිලි ඕනේ දුඹට. අනේ ලේනෝ. ඵලයන් ගෙදර. ආව මෙතන තැඹිලි පොවන්න. කටිෂා කර. කටිෂා පාරක් දාන්න මචං. SF line kill දෙයක් දාලා එතන ඩෙක්සෝ.
එකයි. පට්ටි ෂේප් එක ප්ලේ කරගෙන යනවා. BL එකේ කොල්ලෝ ටිකක් අවුලක් නැහැ ෂේප්. උඩට දාපු එක අඩෝ ලේනා ඔබ සෙට් නැහැ හරිද? සෙට් නැහැ හරිද? කට්ටි ෂෙයා කරගෙන යමු. අරකට අරිගතෝ මොෂි වගේ එකක් මට සින්දුවක් තියෙනන් දාපන් කොංජා. මට සින්දුවක් තියෙනන් දාපන්. මට මගුල් කියවන්නේ සින්දුව දාපන්. සින්දුවේ උඹට ඕන ක්ලිප් එක විතරක් කරන් ක්‍රොප් කරලා දාපන් මට. මන් දාන්න. එතකන් ඕක තමයි. ඔබ දානකම් ඕක තමයි. එතකන් BL එකේ ගිමා ඉන්නවා. එතකන් චුට්ටේ ඇවිල්ලා ඉන්නවා. උන් සෙට් එක ෂේප් නේද? උන්ගේ ෂේප්. උමේෂ්. බණිය ගත්තද? අපෝ ගත්තා. ඊසි වැඩි වුණා බණිය. ඔහේ හෝ සොයා ඒවි ආනේ සින්දුවක් නෙමෙයි දාලා තියෙන්නේ. ඔහේ හෝ නූ නම් නතර වී කාට හෝ ජීවිතෙදි ෂුටින් නම් ඒ ඇති. Damn. What the hey. කට්ටි ලයික් කරනවා මචං. කට්ටි ලයික් කරන මේ අද දනුජය නැද්ද බෑ? මට ID රිවැක් වෙන්න දෙන්නම් සෝන දෙන්න. මම ලොබියට ගියන් කට්ටියක ID දාන්න වැඩි ඉවරයි. මට ලොබියට ගියන් කට්ටියක ID දාන්න මට නම් දැන් ඉතිමත්. අපරාධය අද ලයිව් දැම්මේ. ලයිව් දාන්නත් ඕනේ. ඇයි දැම්මේ කියලා අහනවානේ. රූබි නම් නව කතාකාරයෙක්ද කොහෙද? ඕක නව කතාකාරයෙක් නෙවෙයි. ඕක පැනල් ලොල්ලෙක්. ඉඳන් මම ওই ලොල්ලාගේ වැඩ පෙන්නන්නම් මම උඹලට. තනිකර ස්ක්‍රීන්ෂොට් එකකම තියෙනවා මචං ලොල්ලාගේ පැනල් එක. ලොල්ලාගේ පැනල් එක තනිකර ස්ක්‍රීන්ෂොට් වලින්ම තියෙනවා මං ගාව. හරිද? ISI එකේ ඉන්නේ බඩුකාරයෝ කියන එක ඇත්ත මචං. උදාහරණකින්ම පෙන්නන්නම් මම. ISI ලොල්ලාගේ වැඩ මං උදාහරණකින්ම පෙන්නන්නම්. ඒ තියෙන හිතේ කකියන හුඟක් දේවල් අප්පා මේ. ඊයා. damn. SF line kill 5ක් දාලා මචං ඩෙක්සෝ kill 5ක් දාලා බණ්ඩාර මැක්ස් kill. හරි? මම තැමිලි ගෙඩියෙන් වැඩ ටිකක් දාන්නද කියලා දාතේ. උඹ තැමිලි ගෙඩියෙන් වැඩ දදා ඉන්න එපා. ඕක කපලා උන්ට බීපන්. ඕක බීපිය. ලයිව් එක කොල්ල සෙට් එක ඉතින් ලයික් වෙන්න ඕනේ මචං. hey guys. ඇහුණාද ලයිව් එක කට්ටියට? E4L කොල්ල සෙට් එක ලේනා රූබි ඵලයන් ගිහින් ෂෙයා කරනවානේ. සීරියර්දර ඵලයන් යන්න. කට්ටි ෂෙයා කරු. ඒ ඔක් සඳුවා. හරි කොල්ලෝ ඩවුන් මචං. සීරියර්දර ඵලයන් යන්න. ඒ දිග ජොන්ටි මාව සීව් දාගනින් මම බැන්ඩෝගේ මල්ලි පොඩි සඳුන් කියලා දාගෙන තියෙනවා. හරියට හිනා ගියා. අම්මෝ මේවනේ ගෝක්ස්. කට්ටි ෂෙයා කරු. මොකද්ද මේ දාලා තියෙන්නේ?
කට්ටි ෂෙයා කරමු. කට්ටි ෂෙයා කරද්දා මචං. සෙට් එක. හරි. ස්ටේටස් අඩු බලා ගන්න තවත් නාට්ටාමියෙක් මේ ලිස්ට් එකේ ඉන්න කොල්ලෙක්. අනේ. මොංගලයා. අඩු මොංගලයා. කට්ටි ෂෙයා කරන් ලයික් කරලා ෂෙයා පාරක් දාන්න මචං. 206 එකක් දෙන්න ඊසි ගහනවලු. එහෙනම් ඉතින් දෙයිලා වැඩක් නැහැ නේ ඊසි ගහනවනේ. වැඩක් තියෙන්නේ. 206 එක ඊසි ගහනවලු. එහෙනම් වැඩක් තියනවද මම උඹට දීලා. දිනනවනේ කොහොම. දන්නේ. යා. එද්දේ. කීය එහෙම කෙද්දේ. මේක වින් එක ගහන එකට විනීත පේන අගනා වැසිකිලියක් දෙනවලු. විනීත පේන එක කියන්නේ උට වලත් එක්කම පේනවද? වලත් එක්කම කී ගලි වලත් එක්කම පේනවද? කට්ටි ෂෙයා කරමු. කට්ටි ෂෙයා පාරක් දාන්න. කට්ටි ෂෙයා කරලා ගන්න. ෆොලෝ සෙට් එක ලයික් කරමු. මචං තව 4 දෙනා ඉන්න මැච් එකකම. මැච් එකකම තව 4 දෙනා මේ ඩුවෝ එකේ ඉන්නේ බිමසා කියලා. හරි තව එකෙක් එලිමිනේට් වුණා 1v2 එකක් කියන්නේ. 1v2 එකක් කියන්නේ මචං ආතල් කස්ටම් එකක්. ඔය ෆොලෝ සෙට් එක ලයික් 100 කරාද මචං? ලයික් 100ට ලං කරාද ලයිව් එක කට්ටිය? වෙනම ෂෙයා කරමු. ලේනා රූබි කට්ටිය ලයික් 100 කරන්න chat එක. chat එක ඔල්ල ටික ලයික් 100. සෙට් එක ලයික් 100 කරමු. chat එක ලයික් 100 කරමු මචං. ස්පෑම් එක කනවා උඹලව කියලා දාලා දෙනවා. ස්පෑම් එක කන්න දෙන්න බෑ යකෝ එහෙම. මේ අද වෙලාවේ යන්නේ නැහනේ. ඒ අඩෝ තාම අද වෙලාවේ යන්නෙත් නැහැ. කට්ටිය ලයික් 100 කරන්න මචං. කට්ටිය ලයික් 100 කරන්න බොයිස්. ලයික් කරගෙන යා. chat එක ඔල්ල ටික ලයික් කරගෙන. අංකොලා අපි ගියා හෙට වැඩ බං කියලා දාලා දෙනවා. රෂ් එලකිරි සෙට් එක. ආතල් කස්ටමර් නම් දෙන්නම්. ඔයාලට ඕනේ. ආතල් දෝනේ දෙන්නම් මචං. ආතල් නම් දෙන්න. ෂෙයා කරමු. කට්ටියම ෂෙයා පාරක් දාමු. අත්තලගේ. බැලුවෙත් නෑනේ. බැලුවෙත් නෑ මෙහි මැසේජ් එනවා. හරි හරි කොහොමද දිගටම කස්ටම් දෙදී ඉන්න බෑනේ. මිනිට් ගියා කියලා දාලා දෙනවා. ඒක කමන්නේ. රාජගේ රාජා බොගේ උර්. අනේක බැල මොකක්ද? ඊයවා ඔහුව බලන්නේ නෑ බං අපි. Oh man. ආරංචි කියන්නේ කවුරු හරි ඔකේ දා කිව්වා. කවුරු හරි ඔකේ දා කිව්වා එහෙම එකක්. කට්ටි ෂෙයා කරන්න වොයිස් කට්ටි ෂෙයා කරන්න. ලයිව් බලගෙන සෙට් එක ලයික් කරමු. ලයිව් බලගෙන ඕ ඒකෝ කට්ටියගේ ID දෙන්න. කට්ටියගේ ID දෙන්න. ලයිව් එකේ ඉන්න කට්ටියගේ ID ටික දෙන්න මචං. ලයිව් එකේ ඉන්න කොල්ලන්ගේ ID දෙන්න. සෝනා ID එක කොහෙද බන් තියෙන්නේ සෝනා. පිලා ID ඕනේ. කට S of කට්ටි ෂෙයා කරගෙන කට්ටි ෂෙයා කරගෙන. මේ පාර මට ෆිලාව හොයාගන්න බෑ බං. මම මේ පාර ෆිලාව හොයාගන්නත් බැරිද මන්ද. ඒකේ එලෙක්ස් ඩාන්ටේ. කට්ටියගේ ID වන්න. ID රිවිව් වන කට්ටියගේ ID දාන්න දැන්. ෆිලාගේ ID එකට ගිහින් එන්න. එපා. ෆිලා ඔන්ලයින් නෑනේ. ඔන්ලයින් එහෙම නෑ නේද? ආවේ නෑනේ. අර මේ තියෙන්නේ.
හරි ඔන්න අපි ෆිලාගේ account එකට ඇවිල්ලා ඉන්නේ level 64 අම්මා ඒක ඉත්තේ මරුවා level 64 මචං Felix never die like 7204ක් තියෙනවා level 64 class squad වල heroic තරු 11ක් ගහලා තියෙනවා මචං BRL ගත්ත ගත්තොත් BRL heroic තරු දෙකක් ගහලා තියෙනවා මචං අනේ කන්නෝ කියලා තමයි බයෝ එකේ දාලා තියෙනවා මචං 5 years old account එකක් CS වල KD rate එක 4.03ක් CS වල headshot rate එකත් 48.3ක් තියෙනවා BRL KD rate එක 5.09ක් එක site profile එක පැත්තට ගියොත් මචං එවෝ ඒක තියෙනවා මේ meal weapon එකක් තියෙනවා මචං normal එකට BRL KD rate අපි කිව්වා එතෙම VSS එකටත් සුපිරි මම හිතන්නේ double rate of fire මම හිතන්නේ මේ එකක් තියෙන account එකේ අනිත් ටික නම් normal gun skin ටිකක් මේක අර ආගේද රොනාල්ඩෝගේ අප්ඩේට් එකෙන් පස්සේ ආපු ගන්න M41 එකත් අවුලක් නැහැ කේස් යන්න තව පෙන්නන්න නැති ගන්න තියනවද ඒකෝ එක අපි දැක්කා දෙකේ ෂොටි පෝකර් MP40 තියෙනවා මචං රතු පාට එක රතු පාට පෝකර් MP40 තියෙන account එක කහ පාට golden AWM එකක් තියෙනවා account එකේ හරි ඒ විදිහට තමයි මචං අපි ෆිලාගේ account එක review එක දෙන්නේ අනිත් කට්ටියගේ ID ටිකක් දෙන්න මචං අපි යන් එන එකට 96.8යි 51.97යි කෙනෙක් කියනවා 2 vs 6 දියන්ඩු. වරෙන් මාත් එක ගහලා පෙන්නහන්කෝ. ඉස්සෙල්ලා මාත් එක 1v1 එකක් වරේ. level 68 අපේ ටයිගර් මල්ලයාගේ account එකේ ඉන්නේ. like 10875ක් එක්ක. කොල්ලා ගැම්මෙන් ඉන්නේ. සුදු පාට තුප්පිත් දාගෙන. CS පැත්තට ගියොත් මචං කොල්ලාගේ account එකේ elite master තරු 119ක් ගහලා nice. ඔය BRL master තරුවක් ගහලා තිනවා එලකිරි වගේ. උය පාස් පැත්ත ගත්තොත් මචං 6යි 7ක්. උය පාස් 7ක් එක්ක elite pass දාලා තිනවා මචං 3යි 6යි 7යි. ඒකෙත් 7 දාලා තිනවා මචං. Anubis and Tiger Brothers by Bond කියලා දාගෙන ඉන්නවා මචං. එවෝ ගන්න තිනවා 3ක්. කහපාට MP40 තිනවා grand price. ඒ කාලේ නම් grand price දැන් නම් ඔය grand price කියලා එකක් ඇත්තෙත් නැති තරම්. UMP තියෙනවා incubator වලට ආපු grand price එකට කලින් price එකද කොහෙද? දෙකේ ෂොටිය කොහොමද දන්නේ? ඒකත් grand price මං හිතන්නේ. P90 එවෝ, MP5 එවෝ, A94 එවෝ, Vector එකත් skin එකක් එක්ක Cobra fist එක තියෙනවා account එකේ. වාසි Tiger වාසි. අය අමුතුවෙන් නම් මෙහි ඉතින් ගන්න skin බලා ගන්න නෑ. අපි නිකන් පොඩ්ඩක් අර normal එකේ බලාගෙන යන්න. කට්ටියගේම ID දාන්න, කට්ටියම ID දෙන්න. කට්ටියගේම ID දෙන්න. ඕ කොල්ල සෙට් එක like වෙන්න ඕනේ. like කරා නම් share කරා නම් ID එක දාන්න. like කරා share කරා ID දැම්මා. නැත්නම් like කරා ID දැම්මා. like කරා ID දැම්මා. live එකට like කරා ID දැම්මා. 19යි 93යි 10යි 33යි ඌ අයින් කරන්න. මනස් එක. ආගෙද මේ ID එක? හෝ මොකක්ද ඒ උනේ? කට්ටියම share පාරක් දාන්න. හරි ඔබ දන්න නෑ මං කියලා තමයි account එකේ ඉන්නේ. මේ kit එක මොකද්ද බා? comment කරන්න, share කරන්න, follow මේ kit එක මොකද්ද guys? නම් බෑ. ඔහොම නම් බෑ. ඉතින් කොල්ල set එක like වෙන්න ඕනේ. like හරි like පැත්තකින් තියමු. level 44 මචං never soro කියන එක account එකේ කොල්ලගේ account එකේ ඉන්නේ. never extreme මං හිතන්නේ මේක දැන් 10 පාරකට වැඩිය මම review කරන්න නැති. like 608ක් එක්ක BRL gold 2 class squad වල gold 4 ඉතින් අපි බූයා පැත්තට ගිය බූයා පාස් elite pass මොකුත් දාලා නැහැ. එකේ ෂොටියක් නෙමෙයි 6 ෂොටියක් තියෙනවා. ඒ ෂොටි normally weapon ටිකක් එක්ක තමයි කොල්ලගේ account එක තියෙන්නේ. මේ kit එක මොකද්ද බා? එක ID එකක් එක පැගින් දාන්න එක්කෙනෙක්ගේ ID එකක් එක බැගින් දාන්න chat එක ඔය පාර IDත් නැද්ද කට්ටියගේ? කට්ටියගේ IDත් නැද්ද මන්ද? පාර කට්ටියගේ ID ටික නැත්ද මන්ද? එක්කෙනෙක් එකපාරම ID එක දාන්න. අපි BL master එකේ BL එකේ කොල්ලගේ master. BL එකේ කොල්ලගේ master එකේ account එකේ ඉන්නේ. BL master level 68 මචං bloodline කියන guild එකේ ඉන්නේ level 3 guild එකක්. කට්ටියම කවුරුත් දන්න හැමෝම නොදන්න. අපි විතරක් අපේ live එකේ කොල්ලෝ විතරක් දන්න guild එකක් මචං bloodline. first live එකක් ඉන්නවා. like 9920ක් තියෙනවා මචං class squad වල heroic තරු 11ක් ගහලා BR වල heroic තරු දෙයක් එක්ක master believe in your life කියලා ගහන් ඉන්නේ මචං. බූයා පාස් නම් මුකුත් දාලා නැහැ. elite pass නම් දාලා තියෙනවා මචං. මෙතනම ඇති 15ක් 12ක් ගණන් කරන්න ඕනේ නැහැ. ගණන් කරා කියලා වැඩක් වෙන්නේ නැහැ. site profile එකට ගියොත් evogan තියෙනවා මචං. evogan එකයි නේ. evogan එකයිද නැත්නම් දෙකක් තියෙනවද පොඩ්ඩක් බලමු අපි site එකකට ගිහින්.
මෙතන නම් Cobra MP40 එකක් පෙන්නනවා XM8 එක වාසියක් AWM එකත් incubator farmers normal A1 ටිකක් normal එච්චරයි මචං අර සයිඩ් එකේ පෙන්නන තරම් නම් මෙතන නැහැ දැන් අපි BL master එකේ account එක කරන්නේ live ගින් අනිත් set එක මට ID දාන්න මචං දාන්න ඉක්මනට 36යි 0.9යි 0.9යි 82යි 73යි 82යි 73යි 38 හරි එතන BL Xerox අපේ BL කොල්ලෙක් ආපු අද BL කොල්ලෙක් කවුරුත් නොදන්න කියන BL Bloodlines guild එකේ කොල්ලෙක් BL Xerox ගේ account එකේ ඉන්නේ level 58 like 1569ක් දැන් BR වල elite එක 5යි Clash squad වල diamond 3 තරු එකක් ගහලා තියෙනවා දැන් wake up to reality සයිඩ් එකේ නම් මුකුත් නැහැ ප්‍රොෆයිල් සයිඩ් එක බැලුවට වෙපන් පැත්තේ අපි ඕල් සීසන් දාලා බලමු මොනවද තියෙන ගන් කියලා normal weapon skin ටිකක් තියෙන්නේ මචං normal weapon skin ටිකක් අපේ Xerox ගේ තියෙන්නේ nice ඊපස් මුකුත් ඇක්ටිවේට් වෙන්න දාලත් නැහැ නේ හරි ඊළඟ ID එකක් එවන්න මචං එක්කෙනෙක් එකපාරක් ID එක දාන්න ඔය එක මැසේජ් එක සැරෙන් සැරේ දාන්න එපා මචං හරි ඊළඟ ID එකත් එවන්න 6යි 0.9යි 82යි 73යි රට කාගේද මේ එකක් ඇත්තේ 6 ඕහෝ 36 0.9යි 82යි 73 ඒ Xerox ගේකනේ බං ආයි දාලා තියන්නේ මං ඒ Xerox ගේකනේ බං 28යි 67යි 12යි 27යි 48 හරි අපි ක්‍රේසි ගගේ account එකේ ඉන්නේ ටිකක් පරණම සැරටම තියෙන account එකක් වගේ level 67 මචං like 10330 321ක් තියෙනවා PL crazy එතන පුරත් blood line එකේ අපේ blood line කොල්ලෝ set එක BR වල master තරු දෙයක් එක class squad වල hero එක තරු 16ක් ගහලා lolly mode එක විතරක් pop වෙන්න මෙහි screen එකේ දාලා side profile එකෙත් මේ කොල්ලගේ මොකුත් නැහැ අලුතෙන් ආව fist එකද මේ නෑනේ ඉන්නත් තියෙනවා අම්මට සිරි වෙනවා MP40 නම් max මචං කොල්ලගේ මොනවා කියන්න උනත් MP40 max P90 evo එක තියෙනවා ඒකෙත් evo තියෙනවා හැබැයි max නෑ UMP එකක් තියෙනවා යකෝ ඒක නිකන් මේ කන්න දීලා නෑ වගේ කෙට්ට සිග්නල් level live එකේ ඉන්න නෑ කියලා ජිරියා දාලා තියෙනවා ඕ කේස් එක ජිරි ඒත් එක දෙකේ ෂොටි ඇවිල්ලා evo එකද මම මේ දෙකේ ෂොටි evo එකද මන් දන්නේ නෑ evo 6 ෂොටියක් තියෙනවා එලකිරි වෙන්නේ A94 evo යකෝ මුගේ evo ගන් සෙට් එක nice ඔය විදිහට තමයි අපි ඒගොල්ලගේ account එක review කරලා ඉවර වෙන්නේ custom ඕනේ custom දෙන්න තමයි ඉතින් ID review ටික දීලා ඉන්න. ඒතර කාටවත් කේස් යන්නේ නැහැනේ. කොහොම දැන් කාටවත් දෙන්න බැරි උනේ. එකට දුන්නා නේද බං කලින්? නෑ never ruby එකට දුන්නේ නෑනේ. level 47 never ruby never extreme කියන guild එකේ ඉන්නේ. like 658ක් එක BR වල heroic එකයි class squad heroic තරු ගහලා මචං. උයා පාස් 4යි 5යි. පහත් දාන මචං මේ බයෝ එක නම් ඕනේ නැහැ නේ ඉතින් අයමුතේ ෆිස්ට් එකක් තියෙනවා UMP රේබෝ එකක් තියෙනවා කටාන එකක් හැංගුණ ගන්න තියෙනවද හැංගුණ ගන්න නැහැ මචං කවුන්ට් එක යන්නේ ලයික් එකක් දාගෙන යමු ගායිස් ඉදිරියට ගිව්වේ දෙනවලු පැලෙන්න දෙනවලු ඉස් කස්ටම් එකට ගන්නකො මේ සිග්නල් නැහැ නහුතේට බං කියලා දාලා දෙනවා මේ ආතල් කස්ටම් එකක් ඕනි අයියේ හරි නේද ID ඉවරයිනේ ID ඉවරයි කස්ටම් එකට යන්න Oh man. Oh man, කවුරු හරි රික්වෙස්ට් එකක් දැම්මද මට? රික්වෙස්ට් ගොඩ බා. දැන් චුට්ටා අඳුරන්නේ EX Dexo අඳුරන්නේ මම යුකී බං කියන කොල්ලන පොඩ්ඩක් ලයිව් එකේ හිටියා වගේ දැක්කා. AOX සාදුවව මට මතකයි. TDM එකේ නවව මට මතකයි. යු පැංචා ඒ කවුද? කයිසන් බේබි EM නදුනි. INF කපා කවුද මේ? ජොයල් RDM නෑ අඳුරන්නේ. හරි. වයිට් බනීගේ ID එකක් පේන්නෙත් නෑ. දාන්නලු. ID එකක් පේන තික්මානකවත් නෑ ඌට දෙන්නලු. ID එකක් පේන තික්මානකවත් නෑ 29යි 200යි 95යි 4. සිනම් 94
හරි next සුද්දා. ඒ කියන්නේ අපේ white bunny level 57 මචං account එක 1.7x ශ්‍රී ලංකා කියන guild එකේ ඉන්නේ like 2900ක් එක class squad goal. PR වල heroic තරු එකක් එක 4 years old අමියද එමියද. එක පාස් නම් එකක්වත් දාලා නැහැ. fire pass නම් 10ක් 12ක් විතර දාලා. side profile එකෙත් මොකුත් නැහැ. අතේ තියෙනවා මචං incubator දෙකේ ෂොටියක්. එරම තමා. එරම තමා. හරි අපි යන් custom එකට. යන් custom එකට මචං. like හරි. ටිකෙන් හරි guys. මට සිරි. මොකද දැක්කේ නෑනේ live එක කට්ටිය. මං මේ වැටෙන නොවැටෙන සීන් එකකින් ඉන්නේ ඇඳ ගාවට ගියොත්. horizontal vertical ඔක්කොම වුණා ඊතන. එතන horizontal vertical ඔක්කොම වුණා මචං කේස් එකක්. මොනෙන් ඊට කච්ච නේද? කට්ටි ජොයින් වෙන කට්ටි ජොයින්. මේ මොකද්ද ප්ලේ කරනවා කිව්වේ? මොකද්ද ප්ලේ කරනවා කිව්වේ මචං? අත වැදුනා. බීලා නෙමෙයි ඉන්නේ. බීලා නෙමෙයි ඉන්නේ අත වැදුනා. චේන් කියන්නේ මොකද්ද බං? හස්ලර්ද කූද කුඩා මෝඩයා කියලා දාතන ඔය ඉන්නේ කොංජකෝ. කොන නැති ජනා ඉන්නේ. කොන නැති එක. අකෝ මොනවද ගහන්නේ? chat එක කට්ටිය මට like ගන්න කියන්න මචං තරහ නැතුව guys. කොහොමද chat එක කට්ටිය like ගන්න කියන්නකෝ. තාම live එක පැය 3යි. තාම live එක පැය 3යි. හරිද? මෙයා ගන්න. තාම live එක පැය 3යි මට like ගන්න කියන්න chat එක කට්ටිය like 100 කරලා ඉවරද? ඔය ඉතින් කොල්ලෝ සෙට් එකේ කිසිම සපෝට් එකක් නැහැ කියලාමයි මට නම් තේරෙන්නේ ඉතින්. තාම like 100 වුණ නැත්තම් ඉතින් එහෙම තමයි නේද? තමයි එතකොට. යාපාරක් දාන්න. කො කට්ටියද ගම් මට කියන්න බෑ. කට්ටියද ගම් මට කියන්න බලන්න. කට්ටියද ගම් කියන්නකෝ බලන්න. හෙට උදේ කට්ටිය ඉන්නවද? මේක මම කල්නුත් ඇහුවා හෙට උදේ කට්ටිය ඉන්නවද කියලා guys. කියන්න. හෙට උදේ ඉන්නවද live එකේ කට්ටිය? ඒ දවස් කට්ටිය ඉන්නවද live එකේ? කළ ෂෙයා කරන්න. මේ ටික ලෝඩ් වෙන්නේ නැහැ බං ඒ පාර ස්නයිප් එකක් ගහමු කියලා දාලා තිනවා ලයික් 90 ලයික් 100 කරමු. ලයික් 100 කරමු මචං. අන්නේ ඒක නිසා ෂේප්. CI යකෝ CI පාටු නැහැ කියලා දාලා. මොකද්ද ගහන්නේ? 66 එකක් ගහමුනේ. 66 එකක් ගහමු මේ. දැන් නම් ලයිව් එකේම නින්ද යන සීන් එක. නැගිට ගන්න පුළුවන් වුණොත් මම ලයිව් වෙනවා හෙට දවසම. දැන් අත නිකන් හෙම්බිරිස් එක දැන්න. ඉස්කෝලේ යනවා අයියා අපි කියලා දාගෙන ඕ බලන් ඉතින්. ඔය වෙනදට ඉස්කෝලේ යන මිනිස්සුද බං ඉතින් ඒ ඉස්කෝලේ යනවා කිව්වේ. ඒ ඉස්කෝලේ යන මිනිස්සුද බං ඉතින් ඒ ඉස්කෝලේ යනවා කියලා. කටි ලයික් කරමු. එක ඇතිය සිරාවට මං අද එන්න තු හොඳ like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. තව ටිකක් කැම් එකත් දිවට වට්ටලා සලවලාවක් ගා ගන්නවා. ඉන්නොස් සොන්නයක් ගහන ට්‍රස් කරනවා මන්ත්‍රියක් දාලා. එහෙනම් මං ගහනවා මචං. එහෙනම් මං ගහනවා මොකද කියන්නේ? ඉමත යන්නත් එක්ක වැඩි කරුවේ නා. අපි ඇස් දෙකට දැකලවත් නෑ ඔය කියන හුවා. අපි ඔය කියනෙව්වා අපි නම් ඇස් දෙකට දැකලවත් නෑ. සිරා දෙනවද කියලා දාලා තිනවා. ඌ ඉතින් කිව්වොත් ඉතින් සිරා තමා. ඌ කිව්වොත් ඉතින් සිරා තමා. එහෙමයි කිව්වට ඉතින්. ඌ ඊට පස්සේ පේන්නවත් නැති ඊට වෙයි. තම. හරි එන්න කට්ටිය පාස්වර්ඩ් එක. ඒව හරි නේද? බලන්න ඔයාගේ ඇස් දෙක කියලා දාලා තිනවා.
පොඩ්ඩයි දා. පොඩ්ඩයි දා. ඇස්සාගෙනද කන්න කියලා දාන්න. 141 156 374. පාස්වර්ඩ් එක එකමයි ෂා. පාස්වර්ඩ් එක එක. පාස්වර්ඩ් එක. පාස්වර්ඩ් එක guys. පාස්වර්ඩ් එක එක. කට්ටියට පාස්වර්ඩ් එක ගහලා 141යි 156 374. සෙඩ් එක. පාස්වර්ඩ් එක ගහලා join වෙන්න. ඔයි සුඩු කියලා දාන්න. සුඩු. තව එකයි මචං එන්න ඕනේ. තව එකයි එන්න ඕනේ. ඉක්මන් කරමු. ලයිව් එකෙන් තව එක්කෙනා එන්න ඕනේ. guys. ලයිව් එකෙන් තව එක්කෙනා එන්න ඕනේ. කටින්. හරි. මැච් ස්ටාර්ට් කරන්න. නෑ මොයේ මුකුත් පාවිච්චි කරලා නෑ. පාවිච්චි ටයිම්ම ගෙන්නලා ගස්සලා මුගේ මන්ත්ලියේ ගමුද කියලා දාලා තියෙනවා. ඒකේම ඒකත් ගහිය ගිය. ඒකත් ගහන්න පුළුවන් හැබැයි මේ S2 උඩනේ තියෙන්නේ. නෑ පොඩ්ඩක් අර කේස් එම්බ්‍රිසා හැදීගෙන ඉන්නේ. අර නිකන් මට දැන් කතා කරගන්න බෑ වගේ ලයින් එකක් එනවා. කතා කරගන්න බැරි මෙව්ව එකක් එනවා මට. නැත්තේ නෑ එනවා. බලගෙන සෙට් එක ලයික් කරමු. බලගෙන සෙට් එක ලයික් කරමු මචං. එලෝ පොලිස් මූ මොනවාද ගහලා කියලා දාන්න. එහෙම රිඩීම් එකක් එහෙම නෑ නේ. එහෙම රිඩීම් එකක් එහෙම නැති විදිහ හොයාගන්න. ගෑස් දෙකක් නෑ කියලා දාලා දෙනවා ඈ. S2 පේන්නේ මේ උඹලට ලයිව් එකේ මොකක් හරි අවුලක් කියලා එහෙනම්. S2 පේනවනේ. පොඩක් සිහියට අවසි. බලපන්තු. ටීම් එකක් හදලා දෙන්නද කියලා දාලා දෙනවා. මොනවද රිඩීම් හදලා දෙන්නද කියන්නේ. හරි මේ පැත්තේ ඉන්නවා මචං වෙනම ඉන්නවා කවිය. දාපුනේ. කවියයි. එතන ISI ඒ ලොල්ලා කොහෙන්ද මෙහෙට ආවේ? මේ මුට දැන් ඕම් බලහම් මුව බෑන් කරන විදිය හරිද? බලන්න. ඕම් බලහම් මුට ෆීඩ්බැක් එකක් ආවේ නැත්තම් ඕම් බලහම් මේ රූබි කියන කාට ෆීඩ්බැක් එකක් ආවේ නැත්තම් ඕම් බලහම්. අවදාම් ප්‍රයිම් වරින් යකෝට ඉන්වස් කරන්න යනවා එකාට පොඩි ටයිම් එකක් ඕනේ දවස් දෙකක් අනිවාර්යෙන් දෙනවා. හම්බෙන්නේ. क्या बात है पट्टी शेयर करें लाइक कर लो शेयर कर लो चैनल के सब्सक्राइब कर लो गेम में अतटू ये මේක යන්නේ නැද්ද යන්නේ නැහැ 81යි මම අටවල බොන්නේ වෙන මොනවා හරි දෙන්න කියලා දාලා තියෙනවා තැඹිලි තියෙනවා මේ ඩිවයිස් චෙක් කරන්න බෑ බුලට් එක යන්නේ ඕනම වෙපන් එකක් තිබ්බොත් ඕනම වෙපන් එක ගහලා ඉන්න මුරු කියන්න බෑ ඔබ වෙනදට කොච්චර ආවත් මේ අනිවා මොනවා හරි යූස් කරන්න කියලා යම්ම ගනි එයිද අහුට එයිද පොඩ්ඩයිද අපි ඉන්නේ සීරුවෙන් ඉදහල්ලා මුකෙලි සීරුවෙන් ඉදහන් SLWR වෙනම ඉන්නවා කවියා ඉන්නවා දයා දකුණා ඉන්නවා උමේෂ් ඉන්නවා එතන තවියා ඉන්නවා එතන හන්ටර් රූටි
ඉතින් BL crazy සිත් ප්‍රෝ ඉන්නවා මචං ටයිගර් ඉන්නේ එක. යා ඉන්නෝ මේ සෙට් එක තමයි මචං ඉන්නේ ගඤ්ඤා කුෂ් මොනවාද මේ කියවන්නේ මොනවාද මේ මොනවාද යා පාරද්දයි මොනවාද මේ දාලා තියෙන්නේ දාලා වගේ ඉතින් යවන් ඒ මොකද්ද බං කොඤ්ඤා දාලා තියෙන්නේ අරිගතෝ කියලා මොකද්ද බං ඒ ඌ දාලා තියෙන්නේ අද ඊයේ කොළඹ යන්නේ මොනවද බං ඔය කියවන්නේ නෑ නෑ එහෙම මොකුත් නෑ මාව විශ්වාස කරන්න එහෙම මොකුත් නෑ පාඩු ඉන්න තියන් හරි ඒත් එක කවියක් ඩවුන් ඔව්ද කට්ටි ෂෙයා කරගෙන අපේ උන් කනවනේ බං කියලා දාතන ඉතින් හොඳයිනේ. හරි ඉතින් සිතුකාරයා කියලා දෙයක් දාලා මචං. රුපියල් ISI කියලා 4 අයියෝ එහෙම මුකුත් නෑ. සවුන්ඩ් ඇහෙන්නේ ඒක සවුන්ඩ් නෝනේ නෑනේ. අරිගතෝ ඒක ආතල්ලා. ඒ වුණාට ඒක වැඩක් නෑ. මං ඒක කී හිටියේ. ඇනේ සිට් හොඳයි උඹලා හොඳයි උඹලා නෑ එහෙම ගන්න නෑ සෝනා එහෙම ඉව නෑ පිස්සුද අපි එහෙම සීන් එකේ නෑ මේ ඒක ආතල් නෑ ඒක දිගත් නෑනේ ඒක දිගත් නෑ මචං මේ මම මුට රිපෝට් එක ගව ඕම් බලන්න ලොවෙත් මුට ෆීඩ්බැක් එකක් ඇවිල්ලා මුව මක බෑවිලා නෑ රූබියට සිරාවට මම රිපෝට් ගැහුවා හරිද රූබියට මම සිරාවට රිපෝට් එකක් ගහලා තියෙන්නේ 9ට බින්දේ මැච් එක 9ට බින්දක් කියන්නේ ලයිව් එකේ බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ channel එක subscribe වෙන්න ඕනේ ටයිගර් ලයික් වෙන්න ටයි කීවද මම අයිසයි රූබියා BL crazy BL එකේ කොල්ල දෙන්නේ දෙපැත්තට කියලා නේද ෂෙයා කරත් දාන්න guys කට්ටි ෂෙයා කරත් දාන්න එන්න තැඹිලි බොන්න ලයිව් එකේ සෙට් එක එන්න තැඹිලි රූපිගේ account එකට hack pull වැටුණා ආයේ උඹ දන්නේ නැද්ද සිරාවට එහෙනම් හරි එහෙනම් මේ පාර නම් මුව බෑන්ඩ් වෙලා යනවා ඉදහන්කො ලොල්ලට දෙන්න වැඩි දහනවට නව කට වැඩ කොංජා ෂෙයා පාරක් දාමු මාස්ටර් ෂෙයා පාරක් දාන්න මචං කේන් ෂෙයා පාරක් දාමු අවුන් දෙන්න මේකෙක් නේ දකුණේ දයා එක්ක හන්ටර් තවියා එතක රූබි යයින්නෝ එහෙම තමයි ඔය කතා කරනවා මගේ දිහා බලා කිව්වත් ඔබ දන්නේ නෑ අනික අද ටයිටල් එක බලහන් ලයිව් එකේ කියලා තාම යන්නේ ටයිටල් එක ඔක්කොට තැඹිලි සීන් එකක් දැම්මේ ඉස්සෙන්නේ ISI රූබියා ඉන්නවා ෂේන් ඉන්නේ කොඤ්ඤල නෑ රූබි කිල් 7ක් දාලා මචං මොකද්ද ඊළඟට ගහන්නේ බොයිස් මොකද්ද ඊළඟට ගහන්නේ ඇට් එක වලට මොකද්ද ඊළඟට ප්ලේ කරන්නේ මේකක් නෑ කොල්ල සීරුවෙන් මොන ප්‍රශ්නාවක් කොල්ලා ඉන්නේ සීරුවෙන් මටත් ඕනි ටේබල් එක අඩෝ ටයිටල් එක මතකයි හරිද ටයිටල් එක මතකයි ෂෙයා පාරක් දාන්න ලයික් කරලා ෂෙයා පාරක් දාන්න ෆැමිලි බීසනේ නේද කියලා දාලා තියෙන්නේ කැමරා ඔෆ් කරන උනාද කවර යකෝ ඒ බත් කන්න කැමරාව ඔෆ් කරේ යකෝ ඒ බත් කන්නනේ කැමරාව ඔෆ් කරේ ඒත් එකම ස්නයිපර් එකක් ගහමු ඒත් එක ISI රූබි ලගේ ඉන්න සෙට් එකේ ISI රූබි මචං කිල් 7ක් දාලා තියෙනවා දුරා ගාලා
ඉතින් රූබි ISI කිල් 7ක් එක BL ක්‍රේසි කිල් 5ක් දාලා මචං සිතුවා කිල් 2යි සෝරෝ කිල් 2ක් එක ටයිගර් යා ඩවුන් මචං පත් කණ්ඩායි කැමරා ඕෆ් කරන්නේ බුරු කරන්න එපා යකෝ අර කෙලියක් උනා අර මොකක්ද ඒ උනේ මොකක්ද ඒ උනේ පත් කරනවා කියලා මොනා කරාද කියලා දන්නවද කියලා හින්න කට්ටි ෂෙයා කරුම් අනවා කියලා බත් කන්න තු ඉතින් නයිස් බලහන් බඩු පාර ආන් දැක්කද බඩු පාර ඕම් බලහන් මූ ලොවෙත් බෑන්ඩුන් නැත්තම් ඈ මේ ISI කාර්යය ලොවෙත් බෑන්ඩුන් නැත්තම් ඕම් බලහන් ඈ ටේබල් 150 ලාභයි ඈ වැරදිලා බලන් යද්දි මට කතා හදන එකාටම වැරදෙනවා. ඒ කියන්නේ මූ තමයි වැඩේ කරලා තියෙන්නේ. දැන් මාව අහු කරන්න හදනවා. මට මේ කිසි දෙයක් වෙලා නැහැ හරිද? මට මේ කිසි දෙයක් වෙලා නැහැ මයිෂා. එකක් නෑ කේස් එකක් නෑ. ඒ ඇයි මේ මින් අනේ හරි. වෙලාවට කිව්වේ නැත්තේ. නැත්නම් හිතයි ඒකටත් වෙලාවට. ආවට හයිට් කරහන්කෝ කියලා දාලා තිනවා. උඹ මොකට හයිට් කරන්නේ? කට්ටි ෂෙයා කරන්න මචං. කට්ටි ෂෙයා පාරක් දාන්න. රූබි ISI කිල් 7ක් එක ක්‍රේසියා කිල් 6ක් දාලා සිතුවා. ඒක කරේනේ. පොඩ්ඩක් වැරදුනා බං කියලා දාලා දෙන මොනවද වැරදුනේ? කට්ටි ෂෙයා පාරක් දාන්න. ලයිව් එකේ ඉන්න ලයික් ෂෙයා කරලා ගන්න. गाइस लाइक सी करूँ मजा कोल्ड सेट का लाइक सी करूँ मुझे लाइव ही कोल्ड सेट लाइक सी करूँ ना टेबल ही एक सी बना क्या रुदान ने टेबल का हारी वारता नहीं करे यही दिन मु दालावे एक को नेता लाइव के मैंने वो बने ඉතර කොච්චර මාන්සිලා හිටියත් කියලා ඈ අද පොඩ්ඩක් නයිස් මම BL ක්‍රේසියා කිල් 8ක් දාලා මචං රූබි 11යි එතන සිතා කිල් 2යි ටයිගර් කිල් 3ක් BL ටෙඩි හන්ටර් FF කිල් 3ක් එක තවියලා ISI තවියලත් මචං රවුන්ඩ් එකේ ටේබල් ටැබ්ලට් ඕක ටේබල් කියලා තියෙන TABLE නේද තියෙන්නේ ඔය ටේබල් මචං ඔබට දාන්න ඕනේ ටැබ්ලට් කියලා නම් TABLET කියලා දාපන් T අකුරක් ගහපන් ඔකට SLWR වෙනම ඉන්නවා කිල් 3ක් දාලා මචං තවියා කිල් 4ක් දාලා රූබි ISI කිල් 11යි ඕම් බලන්න මේක බෑන්ඩුන් නැත්තම් දානවා කියලා දාලා දෙනවා දානවද හරි හැබැයි ක්‍රේසියා ඩවුන් වෙලා ගියා මචං හැබැයි ක්‍රේසියා ඩවුන් වෙලා ගියා ISI ලගේ ටීම් එකේ රවුන්ඩ් 5ක් එක්ක එහා පැත්තේ සෙට් එක නයිස් ෂෙයා කරන්න ලයිව් ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාමු මචං මේ ෂෙයා කරමු ලයිව් එකේ ඉන්න සෙට් එක ෂෙයා කරමු මම බඩ වැඩ කරලා එන්නේ ඒ වුණාට ඔහොම උනේ නේ ඉස්මාමේ මාව විශ්වාස කරන්න බහලා මොනවා හරි කියලා දානවා නේ කිස් ඒ හරියෙන් තියාගමුනේ කට්ටි ෂෙයා කරගෙන යන්න මචං ලයිව් එකේ ඉන්න අපරත්තා අම්බෝ සුපිරි ෂොට් එක මචං සුපිරි ටැක් යනවා අඩෝ මම ප්‍රෝ බන් කියලා දාලා තියෙනවා එල්ල බන් වාසි ඒක වාසි මචං වාසි सेट लाइक करो इंग नहीं विसी पहाई mana hai mega nih skis
හරි. මේ ගානින් තියාගමුනේ. ওই ගානින් තියාගමු. දැන් මේකෙන් අතලයක් ගත්තේ නෑ උයි. ආහුට ආයේ ජිස්. හරිනේ. අනින් තියාගමුනේ. ඒක ගාන සේප්. ඕම් බලහම් මුට රිපෝට් පාර වැදිලා නැත්තම් ඕම් බලහම් මුට රිපෝට් පාර වැදිලා නැත්තම් වැදිලා ඇයි වැදිලා නෑ වැදිලා නෑ බං ඒකට වැදිලා නෑ ඔයි උට වැදිලා නෑ හොයා ගන්න පුළුවන් බං මොනවාද මේකේ මැච් ටිකක් ගහමුද මැච් ටිකක් ගහමු ගාන හරියන්නේ හරියන්නේ මං ඉන්නද ගේම් එකේ වරෙලා කට්ටියම ඉස්මිට වරෙලා කට්ටිය ගේම් එකේ වරෙලා මං එනවා වරෙලා කට්ටිය ගේම් එකේ වරෙලා රූබි ගේම් එකේ වරේ රූබි ගේම් එකේ වරේ ටයිගර් එන්න ගියා ටයිගර් එන්න ගියා ටයිගර් නෙමෙයි සෝනට එන්න ගියා සෝනට එන්න ගියා කට්ටි මිෂා කරමු කට්ටි මිෂා පාරක් දාමු මචං කට්ටි මිෂා පාරක් දාමු ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරන්න මචං ලයික් කරන්න ෂෙයා යාගෙන කට්ටිම ෂෙයා කරමු channel එක subscribe කරමු live එක like කරමු guys කට්ටි like 100 කරන්න live එකේ ඉන්න set එක like 100 කරන්න මචං like 100 තව පොඩ්ඩයි කො live එකේ ඉන්න ඔක්කොම like 100 කරන්න ඊට පස්සේ පටන් ගමු අපේ ඊතුරු custom ටිකයි rank ටිකයි ඒ ඔක්කොම ටික ගහන්න ගමු කට්ටි ඊට පස්සේ ගහන්න බලාගෙන ඉමු මචං ඒ ගහන්න බලාගෙන නෙමෙයි ඒ like කරලා share වරක් දාන්න ඔය tiger ට ගනි මේ යා මොනවාද මේ එඩදී වරෝවි ඒ අහන්නකෝ මේ ඕකේ මොනාට ගැහැවේ පුත් කැපි නේ උයි ට්‍රැක් නේ අඩි S2 වරවන්න දාන්නේ ගුලියක් කාලා වෙන්න මෙහෙම හිටියේ ඌ මෙතන කොහොම නෑවා ඌ මෙතන කොහොම නෑ අර හිනත් වෙනවා අර ඌඩා බඩාර ගාව ඉන්නවා අට්ටි ලයික් කළා අයියෝ නෑ මම ගේම් එකට ආවේ මේක ගැන කතා කරන්න මාස්ටර් හරි ඌ මොනවා කතා කරන්නේ බොයිස් කට්ටි ලයික් කරමු මේ ওই කියලා දැම්මනේ රතු පාටද රතු පාටද ගෝල්ඩන්ද කහ පාටද අයිඩි නියු කරලා කොල්ලෝගේ නම් කියලා දීලා යනවා රතු පාට ඒ රතු පාට ආව ගත්තරම් බං කියලා දාලා තියෙනවා නෑ රතු පාට channel එකේ logo එකේ පාට නෑ එයා හරිද රතු පාට report ගැහුවේ කවුද කියලා දාලා තියෙනවා මං ගැහුවේ උඹට report ඇයි ISI ඇයි අඩු ඔබ තනියම ගෑනේ කෑල්ලක් අද්දෙන්න බෑ උනාද වපුට්ට වෙලා තියෙන වොයිස් උනාද මේ කියන්නේ පරිසිදාට බෝයා අර කොල්ලෝ කියලා කියන්නේ ඇට්ටේ කොල්ලෝ ටික ලයික් කරහලා මචං මූ නිකන් අත hina වෙනවා මූ හදේ හොඳ පිස්සුවක් කියන්නේ ලයිව් එකේ හිටියද like කරන්න මට මුල ලයිව් එකේ මුල සීන් එක තිබ්බේ නෑ හරිද මුල පස්සේ තමයි බඩු වැදුනේ ඔව් පොඩ චාර්ජර් වෙලා යනෝනේ ඌ එන්නේ තැපැලෙන්නේ මාව ගත්තේ නෑනේ කියලා දාලා තියෙනවා බෝ ගන්න මේකේ පහක් පුළුවන් මචං වරේ පහක් ගත්ත හැකි ඊළඟ අප්ඩේට් එකේද මූට පස්සේ බඩු වැදුනේ බුරු බං අයියෝ එවන්න එපා මේ පොලිස් පාවේ එයා ওই රූබි කියන කාට කටහෙන්නේ නැද්ද කට නෙමෙයි නෑ මයික් කරන්නේ මගේ මයික් බග් channel ලොල්ල තොටායි රිපෝට් ගන්න මයික් එකේ බග් වෙනවා නම් chat එකක් බග් වෙනවා තායි රිපෝට් එකක් ගන්න බලාගනි රිපෝට් ගන්න මාස්ටර් කොල්ලෝ එළියට ගියාම ඔහොම තමයි ඉතින් නෙරිටියම තමයි මේ මයි යනවා කියලා දාලා තියෙනවා කොහෙද යන්නේ කවුරුද කවුළුව වැහුවේ
Udah karekin lah. Ini pasti. මාස සින්දුවක් කිය ගැනින් දැන් මෝදු වෙලා තියෙන වෙලාවේ. ඔබ අරුන්ගෙන් ඇහෙන විදිහ. ඔබ අරුන්ගෙන් ඇහෙන විදිහ කියලා දාලා තියෙනවා. ඒක කොහොමද නෙවෙන්නේ මට. එද. ලයිව් එකේ නුනුත් මුගේ ටකපන්න නවද්දව. කොහොමද මට උන් ෆැක්ටරි යම. පැට්‍රි කොහෙද මේ හුත්ත තියෙන්නේ? යමන් ක්ලොක් ටවර් යම. ඒ උඩට ටකපා මේ හුත්ත කට්ටිය බහිනවා. ක්ලොක් ටවර් යම. එන ෆිල්ම් එකක් ඕනේ. ගහමු මචං. ගහමු. මට ඔක්ටව බහින්න පුළුවන් තුමට අයුරෙද්දී මට උඹලා වැහෙන්නේ නැහැ නේ බා. එක් ඔන් කරලා ඔෆ් කරහල්ලා. නෑ ඔෆ් කරලා ඔන් කරහල්ලා. ගමු. හෙලෝ get down. රූබි කෝල් ගන්නවා අපි කෝල් කරනවා. බෑන්ඩ් එන්න ඉතින් බෑන්ඩ් එහෙනම්. අය කියනවා. ඔන්නාව. අම්මට සිරි ලුල්ලගේ වැදිල්ල. අංජකාල ඇහිල්ලා පුක දෙන්න බා මේකේ. ඔයාකෝ S2 කියලා දාලා තියෙනවා උඹට. දෙක කොහෙන් හරි දුකාරක් ගහලා ඇවිල්ලා මෙතන අපිට මරකි දානවා. පකයගේ එහෙම සීන් එකක් නෑ බං. මේක මං හිතන්නේ කලර් එකේ අවුලක්. මේ කරන්නේ. කලර් එකේ යවුනේ එතකොට මේ කලර් එක නෙමෙයි තියෙන්නේ. වෙනදට මම මේ කලර් එක නෙමෙයි යූස් කරන්නේ. කලර් එක යූස් කරන එක වැඩක් නෑ නේ. ඔබගේ S2 බලන්න අපිට. නිදිමත. නිදිමතද? නිදිමතට කොහොම සීනියරද? නැතුව මේ වෙන්නේ අපිටත් නිදිමත හැදෙනවා ඉතින්. කොහොම ගහවම. එනමි කොහෙද එන්නේ? ඔලේ පැත්ත. කාකරි මයික් එක එකක් කරනවා. මගේද දන්නේ නැහැ නේ. ඔන්න කරන කට්ටිය හරියට. හරි. ඔන්න යන පුක දෙනවා බං කෝල් අරගෙන WhatsApp එකෙන්. ගම්. Hai Sanuar gamer Sanua gamer hai. අකුරු පැටලෙනවා දැන් නම් නිදිය ගන්න හරි මාස්ටර් ඔබ අපේ ගොල්ලෙකුත් බා මේ ගොලියක් දාලා හරිද උට පොත කියවන්න කියලා කිව්ව කෝස් එකේ මිස් මිස් කියනවා මිස් මට පේන්නේ එනං ඌ පිස්සෙක් බා. යසුවක් තිය. ඒක එකක් නැතද? මේ දෙමි නෑනේ. වලියක් යද්දි ගන්නවා මං අරුට කියලා දාලා තිනවා. ගනින් කෝල් ගන්න ඕනේ. අප්පර සිරි මංගාවද? අල්ලන්න දියම් බං කාප. ඩවුන්ද? ආව ඉන්නෝ. ඔන්න දැන් තමයි විලා ෂොප් එකට. කාප. ලකිරියානේ.
කම්බාර දෙයියෝ. මගේ MP40 දීලා බලයන්. MP40 දීපන් මගේ. MP40 කවුද ගත්තේ? මං ගත්තේ. ඒ MP40 අරන් ගියා. මං ගත්තේ. මේ මූ අරන් තියෙනවා. ඔක දීපන්. දීපන් MP40 දීපන් මගේ. වරෙන් දෙන්න. දීපන්. ඕක මම BR එකේ 101 එකේදී කෝල් එකක් ගන්නවා. ගනින්. MP40 දීපන්. අන්න නම්බර 1 එක. දාන්නලා ඒක ගත්තා. ඒකේ කරන් ගියා. එතකොට මගේ අතේ තියෙන මොකද්ද කියවංගෝ? ඒක තියනවාද? එක්කනේ කොල්ල කොටවන. ඔබ මට රිපෝට් ගැහුවා දහන්න. උල්ලොන්ට රිපෝට් ගහන්න තු මං අත ගන්න. මම පැනන්නේ මේ වන්. එමෙන්න අර ෆීඩ්බැක් එන්නේ කොහොමද? ඒ ෆීඩ්බැක් ආවා. ෆීඩ්බැක් එකක් ආවා. දැන් ඔබට හරියනවා. අඩු හරියනවා. නෑනේ. නෑනේ නෙමෙයි. ඔව්. දැන් මට රිපෝට් ගන්න හේතුව මොකක්ද කියනංකෝ. එහෙම උඹට එහෙම හෙඩ් ගන්න දෙන්න බෑ. එහෙම කරන්න එපා. මම පැනල් නෙමෙයි නේ. පැනල් නෙමෙයි වුණාට උඹ ISI නේ. දැම්මා. ISI හින්දාම රිපෝට් එක දැම්මා. අයින් වෙනවා බන් දැන් මේ. හරියන්. ඒකට අයින් වෙනවා. PC එකකුයි ලයිව් කරන විදිහට කැම් එකකටයි ඒ ඔක්කොටම කීයක් ඇයිද? මේ වෙලාවේ ප්‍රශ්න අහන්න එපා කොල්ලෝ. ඇත්ත. මේ පාස්සේ චටක හදාගත්ත විතරයි කියේ. මෙහෙමයි. මොනිටරේ නෑ මොකද්ද? එනමි ගහපන්. ඔයාට වැඩි යන්නේ නැහැ මචං. ඔයාට වැඩි ගාණක් යන්නේ නැහැ. කවුද යන්නේ? ගාණක් යන්නේ. එයා පොඩ්ඩක් ඔයාගේ ළඟ තියෙන ෂොප් එකට ගිහින් පොඩ්ඩක් ඔයාගේ ප්‍රයිස් එකම ඇඩ් කරලා එකතු කරලා බලන්න. ඒ වීබෙජ් කාරෙක් ඉන්නවා. දෙමු ඈ. මොන බැච්? වීබෙජ් කාරෙක් ඉන්නවා බලනවා කිරියත්. අපි ඒව අඳුරන්නේ බැච් නම් මේ මටත් තියෙන. අනේ මේ වී බැග් නම් මොනවද මේ අපිත් එකෙක් ඉන්නේ කො අර ඉන්නේ. මෝට් වී බැග් නෙක මේ ඒ කොමගේ ඒකේක කුඩු ගහලා ඉන්න බා මේ බලන් ගන්න එක නැති කරන්නේ ඇවිල්ලා මේ මං ගාව තිබ්බේ එකක් නෑ ඔයි මං ගාව තිබ්බේ එකක් නෑ බෑඩ පිස්සු අයියන් ගහලා දාමු කට්ටියම ලයික් කරන්න මචං කට්ටියම ලයික් කරන්න මචං ඔය විදිහට ලයිව් කරන්න මොනවද ගන්න ඕනේ ප්ලීස් කියනවාද මේ විදිහට ලයිව් කරන්න ඔයාට ඕනේ data ඕනේ ඔයාට router එකක් ඕනේ SIM එකක් ඕනේ අරු මේ වැරදි දස්නානවා ඔයාට PC එක ගන්න ඕනේ monitor එක ඕනේ monitor 3ක් නෑ දෙකක් තිබ්බත් ඇති එකක chat කියවනවා ඒව ස්පෙක් අහන්නේ ගණන් ගෝවද කියලාන්නේ ඔක්කොම ලයිව් දාන්න කිය මේ ඔයා අඩුම RAM එක දාගන්න 12ක් වත් 8න් උඩ තියාගන්න RAM එක 8GB නෙමෙයි තියන්න ඕනේ 8න් උඩ 12න් උඩ 12න් උඩ දාගන්න RAM එක 12 හරි 16 හරි දාගන්න විද්ද පැන එකක් විද්ද කරක් ඕ මෙහෙටත් එනවා රස ගන්න ගාමු දෝර වාහනේ යනවා ගහපල්ලා රෝද දෙකයි එකක් ටය පංචුනා එකක් ටය පංචුනා ඔෆිස් ටේපෝ ඒක ඔෆිස් එක ඉස්සට අර මේ අර වාහනේ පුල්ලෝව කරන්න ආරන ඔෆිස් එක එරා වාහනේ පුල්ලෝවර් නෙමෙයි බොල්ලෝ නෑ දැන් මම දන්නේ මේ ආපෝ මේ ගෑන් කරන එකෙක් ඉන්නවා අපේ පැත්තේ මේ මුව 50 තෝත් මේ කැලෑ පොලිස් නේ කටහපන්
මෙහෙමයි අඩේ එහෙමයි ඊට මේ කතන්දර කියන්න එපා. නෑ පොලිසා. අම්මට මට ආද ඩිටෝල්ද? පත් වෙන. අනේ ඒ ගනින් අයි සාන්ත උඩට බය. කවුද යකෝ 64 GB RAM කිව්වේ? මං කිව්වා 64 GB RAM බෑ මගේ මොනාද ඔය කියන්නේ මාස්ටර් කොල්ලොන්ට කිව්වේ නෑ ඌයි. කොහෙන්ද උත්ත මේ ගහන්නේ? ගාරේ පැනල් කාරෙක් මේ අපි වල්දහම. ගන්න පුළුවන්. රූබි ටක් ගාවත් ගන්න පුළුවන්. ගරෙන් බං අතේ රූබි දගරනවානේ. අම්මට මේ පිළිපස්සා මෙන්න මේ බැක්ටි පැත්තේ ඒ ඔක්කොම කියන්නේ මම අඩුව දෙක්කේ නෑනේ බං. වයස කීයද? 32යි මචං. මේ හරි. උත්ත ගහන මේ අරු ඉස්නක පාරක් ගහන්න. ඌ ඉස්නක පාරක් ගහන්න බෑ. ඒකයි කිස්සෙ. මට දුටු කැමුණු යකෝ රජතුමා ගහලා තියෙන මොකද කියන්නේ. කවුද ගියේ? අරුණ බෑන්ඩ් වුණා වගේ සදහටම. අරුණ සදහටම බෑන්ඩ් වුණා. අනේ. දැක්කනේද රූමි දැක්කනේද ලෝකේ අපිට කියන කතා. අර පොන්නේ කෝල් අරන් වද දෙනවා බං. ඒ ඕල්ලර වල දුන්නා මොකද ඉතින් දාන්න එපා ඉන්න. අතිස්සිද. අපෝ මේක නම් ගහන්න ඕනේ මේ ගාන වෙච්ච එක මේක ගාමු පොඩ්ඩයි දා. සුපිරියක් කරමු. මේක ගුටි ගන්නෙත් නෑ. මේක වෙනසක්කා. මේක වෙනසා. මේක උතුරු බලන්න බෑන්නේ එහෙම. මේක සීරියස්ලි කියන්නේ සිරා නෙමේ. ඊ යාළුවේ මං ආවා හස්ල ගරාජ් කාර්යයක් 128 SSD 1 year කියලා දාලා තිනවා 1 year ඒ ආස්ල කියන්න බං මැප් එකේ දුවා ගන්නව බැරි කාව. පිටිරවුට දුවන්න බෑ තමාරේ. උට දුවන්න බැරි සීන් එකක් තියෙනවා තමයි. ඌ බලද්දි හැම වෙලාවෙම පිටිපස්සේ ඉන්නේ බං. දැන් අරුණට පුළුවන් නම් දැන් කෝල් ගන්න ගියාම අරන් පෙන්නන්න ගියා. ඒ උඹට පුළුවන් නම් දැන් ගෙදර එන්නලු. මේ කොල්ලෝ දෙන්නේ ගෙවල් දෙයක් ළඟ ඉන්නේ ජනේලෙල්ට මේ රැට එබෙනවා. අම්බෝ ඉතින් මයිරූපී ගෙවල් එක ළඟ මං මේ ආයි දැන් උනත් රූපිට කියලා ජනේලෙ ප්ලේ කරන්න එන්න කියලා දාලා දෙනවා. එන්න ආන්දර දෙකමාර ඇඟ අතුල්ල කරනකොට කෙහෙල් ගහයට ෆෝන් එකෙන් ලයිව් දීලා එපා වෙලලු. නෑ එහෙම එපා වෙන්න වෙන විදිහක් නෑ මචං. ෆෝන් එකෙන් ලයිව් දුන්නා කියලා එපා වෙන්න විදිහක් නෑ. තමයි. එහෙම තමයි. දවසක් එයි. ඉතින් දවස් අද නෙමෙයි ඔයාගේ. දවසක් එයි එදාට මම මැරිලා. එමයි. ඊට කලින් මැරුණා වුත් අවුල්නේ බං. එකෙන් ලයිව් දීලා එපා වෙනවා කිව්වට ඕකෙන් ගේමක් ගැහිය හැකි. හරිද? මොකද්ද තියෙන ෆෝන් එක කියනවකෝ. අනේ අයියේ සුදුද ඉතින් මගේද නෑ මොකද්ද ෆෝන් එකේ වර්ගේ මචං මොකද්ද ෆෝන් එකේ වර්ගේ කෝ කොල්ල සෙට් එක අඩු බලන් ඉන්නේ උන් ටික ලයික් කරහල්ලා බොයිස් Vivo Y93 බං කියලා දාලා තියෙනවා RAM එක කීයද ස්ටෝරේජ් කොහමද ROM එක දෙකම එකයි හරි ඉන්නේ අහන්නේ එක එක කියන්න මැච් එක වැටෙන්නේ නැහැ උඹ හින්දා හස්ල මේ ඇනේ තද කරනවා මන් දැන් මේ මං හිතන්නේ ආය අරු කෝල් එකක් ගත්තා උන්ට මේ අවුරුද්දේ අන්තිමේට එකක් ලයිව් දාන්න ඉන්නේ මොකද්ද හොඳ ලයිව් එක ඔබ කොහේ හරි පන්සලකට ගිහින් ලයිව් එකක් දාපන් මහාන වෙනවා කියලා ඒතර මේ අවුරුද්දම හරි මචං ඒතර මේ අවුරුද්දම ඉවරයි හරි ලබන අවුරුද්ද ඇවිදී ඇයි බං කෙල්ල පොඩ්ඩ බැරිදී මහාන වෙනවා කියන්නේ බං අනවශ්‍ය තොරතුරක් එව්වා කතා කියනවා මට ඒක මතක් වුණේ එව්වා මන් දන්නේ
ඒව මන් දන්නේ RAM එක 6 තියෙනවා RAM එක 6 තියෙන එකෙක් ROM එකත් 128ක් තියෙනවලු මේ උඹට ඕකෙන් ලයිව් කරන්න එපා වෙනවා කියලාද දැන් උඹ කියන්නේ ඔය Vivo Y93 එකේ 6GB 128 පෙන්නුවට 464 තියෙන්නේ. ඔය රූට් කරු ෆෝන් බයි. ඒ වුණත් ඉතින් කේස් එකක් නෑනේ අවුල මවුලේක උටලයි පාරක් දැටි අබ්බෝ ඊටම රූට් පාරේ කරා බාගම්ම රුට් කරලා අම්මෝගේ රූට් කරලා තියෙන්නේ අද ලයිව් දෙන්න හොඳ ෆෝන් එකක් කියනකො ලබන මාසෙක මේ පාර ලයිව් දෙන්න හොඳ ෆෝන් එකක් කියනලු එයා ගන්න මචන් ෆෝන් ගන්නකොට බා ලයිව් දෙන්න හොඳ TV එකක් ගඩි එක දරේ වැටි ඉවරයි එයා ගන්න එකපාරම Nokia 1.4 එක එයා ගන්න කොල්ල Nokia 1.4 මං කිව්වා කියලා ගනින්කෝ කඩේ කාට කියලා අවදාත් වරදින්නේ අවදාත් වරදින්නේ මචං ඔව් අරු කිව්වේ ඒක සිරාවටම කියලාත් දාලා දෙනවා බං අරු කිව්වේ ඒක සිරාවටම තමයි එළු රූට් කරුසින් නෙකුත් දන්නවා හැබැයි මේ Nokia එක ගත්තා නම් එහෙම කිසි රූට් එකක් නැහැ මචං හරිද يعني කෙලින්ම RAM එක 2 තිබ්බත් නිකන් 1 වගේ තමයි අවුලක් නැහැ ස්ටෝරේජ් එකත් 32 තියෙනවා කේස් එකක් නැහැ එමක් ගහතයි ෆෝන් එකත් මං හිතන්නේ දැන් රුපියල් 15000ට 20000ට වගේ ගන්න පුළුවන් මේ ගේම් එකක් ගහනවා නම් J1 එකත් ඇති. J1 එකත් ඇති. ගේමක් ගහනවා නම් J1 එකකුත් ඇති මචං. හරිද? ඒ කවුරු අරු බ්ලොක් කරලා normal මාව කියලා දාලා වෙන නම්බර එකකින් ගනි. වෙන නම්බර එකකින් ගනි. මං ගන්න නැත්නම් කෝලා කොහමද? මම මට normal call අඩුගේ එනවා මට ඒක ලොකුවට පෙන්වන්නේ නැහැ පොඩි notification එකක් ඔකට පෙන්නන මගුල් නෙමෙයි. ඕන් ඔය do not disturb දාහම මොංගලෙක් වෙන්න නැතු ඉතින්. දාලා තියෙන්නේ එහෙනම් ඉතින් ඔය ලැබෙන්නේ නැහනේ දැන්. දෙන්නෙත් නැහැ. අරු දබාගෙන ගන්නවා. අගෙන ගත්තත් ඉතින් තොගේ දෙදරන්නේවත් නැහැ. ඕක silent දාගනි. ඔක්කොම කරලා තියෙන්නේ දැන් ලොල්ලට පුළුවන් ආරම්භ. ඔයාලට පුළුවන් නම් ගන්නලු. යන්න පොනා කිව්වම ලෝකෙම අඳුරනවා. යන්න පුනා ඒ කියන්නේ කොන කපපු එක දැන් නම වෙනස් කරගෙන කොනා ගන්න හිටියේ දැස්සල ඉන්න කොන නෑ මයින් කොන වැවිලා බලවන් ඉතින් කිව්ව කතාව කොන වැවිලා ගන්න මත්තර දනාව क्या फूड रिव्यू वीडियो ඒක එක බලන්න ඉන්නේ ඒක ගත්ත මගුලක් නැහැ ඉතින් මගේ අතේ එකක් තියෙනවා ඒකයි පොඩ්ඩක් බලන්න ආවේ එකක් තියෙනවා යා උඩට යන් ඔය කොහෙද යන්නේ පීක් යක් ස්නයිපර් යමු දැන් ඒක එකටත් ගැහුවා කිව්වා බුද්ධිග අද මම ගහව බෑන්ඩ් නෑ බලවන්කෝ බොයිස් මුන් අහන කතා වගේ කාතරලයක් දෙන්නත් නෑ මුන් අද කියමු බ්‍රෑන්ඩ් කියලා බොස් එකයි බල සිරාවට නෑ ඕකම් කුඩු ගහලා ඉන්නේ ඔය අලහම් F එක බලහොක ආව අර කොළඹ පැත්තේ බෝඩ් එකේ පැත්තට ගියාන කුඩු ගහලා ඉන්නේ ඔක විහිළුවටත් කියන්න එපා අරුට මං කෝල් ගත්තා ලොල් කියලාත් දාලා දෙනවා ඇයි කොන්ජා නේම් චේන්ජ් කරේ උගේ කපලා වැවිලා දැන් Infinix Hot 50 එක හොඳයිද අනේ මං ෆෝන් ගැන දන්නේ නැහැ කොල්ලෝ මං දන්නේ නැහැ මේ වෙලාවේ අහන්න එපා ඔයා කැමති බිත්තරයක් බැද ගන්න පුළුවන් ඔය හොට් එක දාලා හරිද ඒක කේස්සක් වෙන්නෙම නෑ ඔයි ඒක කේස්සක් වෙන්නෙම නෑ එනමි ඕවර්හීට් වුණොත් බිත්තරේ වැදගමු මට රිපෝට් ගහුට වැරදි බෑන්ඩුනනම් ඵලයන්කෝ මම රූබියයි එස් කියන එක ඇත්ත බෑන්ඩුනනම් ඵලයන්කෝ බෑන් කරලා වෙන්න පුළුවන්
දැක්කනේ ගහපු ගැහිල්ල. වන්නසන්න ගහමුද? ගන්න වරේ. දැන් වරේ. ගහමුද? දැන් වරේ. වරේ වරේ. ලොවෙත් ගහනවා. 4 බින්දුවේ කියලා ගහනවා. මම ඌව නෑ බා. මේ ඩ්‍රොප් එක දන්නේ මචං ෆෝන් සීන් එක ගැන දන්නේ හොඳ. ගන්නවා බොරු කියන්නේ. ඔකට සෙන්සිටිවිටි එකක් දෙන්න ඕන. මේ ෆෝන් එකට. මේ මටත් දියන්කෝ බා. ඒ සිරාර මට දියන්කෝ. සෙන්සරේට මේ බෑග් එක නෑ නේ බා. මං කිව්වේ උක කුඩු ගහලා ඉන්නේ කියලා බොරු දිග්ගහනකෝ. ඩ්‍රාවට මගේ බෑග් එක මට පේන්නේ නෑ බා. හරිනේ. හරි. මේ මම කවර ගත්තා මේ මං මේ වැඩක බං ලයිට් වහලා මේ උඩිනුත් ගහන. වටේලා මෙතන වටේලා. රණන් ගහමු ඉතින්. වලට වටවල තිය එකක් ගහමු. ටයිගර්ට හිටින්න. අර පල්ලෙහා එක විතර ඉන්නේ. ඒකනේ මේසි ගොල්ලා. ඒ මහගනි චාන්. මේ මං අමුතු වෙදිල්ල වදින්න බා. මේ බඩු පාර මේ මටත් ඔලු විතරයි තාන්න ගන්න වරේ ඕ ටයිගර් යන්න එපා ටයිගර් යන්න එපා. ටයිගරත් වැදිලා. ඔව්. වැදිලා උට වැදිලා කොංජා. වැඩිලා පාස්ට. මෙරියම් මේ මොන හරි කාලේ ඉන්නේ කොන්ජලුවක් මට. ඔලු කාපර් මෙයා ඌ එන පඩිපෙන නේද? පඩිපෙන ලගින්නේ. එයා මේ මාර විහිළු කරන්නේ අපේ. ආහා. කොහෙවත් ඉන්න ලොල්ලෙක් ගහනවා. හිටින්න එපා ඉතින්. මේ ලයිව් බලන් ගහනවා දූ. ඉතින් අල්ලා එක දා ඔයාව දාන්නද? අපා ඇතුළටම වැට්ටෝ ටිකක් බා. බැටරි ටිකක් වෙන්නත් පුළුවන්. අස් පැත්තේ හાર્ට් එක කෑ ගහලා බා මම උන් ගහනවා මේ අපේ පාක්කේ ගෙදර ලයිට් ඕෆ් කරලා ඇවිල්ලා උත්ත. තව් ගෙදර වෙනස්තුන්ද පිස්සු බා මුත්ත. වෙනා ලයිට් එක දාන්න ගිහින් මට ගහලා බා. මේ විලාමල්ලි හීලින් පොයින්ට් එක ගහන්නද? මං ගහන්න ඵලයන්. මේ රේස් අරුගේ පස්සේ වාහනයක් එනවා. පස්සෙන් දාලානේ යන්නේ. ඉස්කිට් දාලානේ යන්නේ. දාගෙන ගියත් ගාවට වාහනම රිදී තොට. නෑ මම ඔබ ආරක්ෂා කරන උඩෙන්න වෙන්නේ. ලයිව් එකක් ගන්න ඔබ ඒ පැත්තේ. ඔව් මේ ඩ්‍රයිවර් කාරක් ගහනවා. ඩ්‍රයිවර් ගහමු. ඉතින් මං එනක. ටැක්ටියක් හේතු කරගනි. ඔක්කොම පැත්තේ ඉඳලා ගහනවා. අරුව ටය පංච් කරලා ගමු තාන්න. ටය පංච් කරලා ගන්න ඕනේ නෑ. ඔබ බහැපන්කෝ උගේ. ඔන් ෆුට් ගහන්න දාන්නේ. උන් ෆුට් ගහන්න යන්නේ බහැපන්කෝ. උට ගහන්නේ මං අල්ලගෙන. වැස්ස. ඔයා මට බස්සන්න නෑ නේද? කිව්වා ඔක කනවා කියලා. අනේ හස්ල මං ආවා කියලා දාලා තියෙනවා. එමු ඉතින්. එපාර දාමු. කවුද කනවා කියන්නේ? හස්ලර් බයි. කනවා මේක උගේ මොකද? කාපම්. ඔය කාපම්. හන්ටයක් දාමු. පට්ට ඕනේ. වා? ඔන්න සහන් ඔබ මාක් වෙනවා. ඈ? ආමා? ඕ මාක් වුණා උඹ. නෑ නෑ. ආපා මාක් වුණා. ඒ සෙටින් හදනවා. යන්න ඉවන්නේ ඇත්ත කිව්වේ මාක් වුණා. මං ආස නෑ රූබියටයි සෙන්ටර්නේ කන්න කියපන් කියලා තරේ. අසල.
අඩ කොහොමත් කන්න බෑනේ. ඒක ඇත්ති. ඔය හස්ලරේ හරිද රෑට ටීවී කවුන්ට් අඩු වුණා ගෑණික්ව ගෙනගෙන ඉස්පහේ රඟපානවා. මේ එන් දැම්බයි. ආවත් යන දේවල් කරන් ඵලයන්. අරු කඩලා පුරා වාහනේ වස්නවා මෙහෙට මේ මෙතන තාම කිල්ලත් කෙවුවේ නැද්ද? ඉලා හතක් කොන දැන් කාලා තියෙනවලු ගෙස් ඉරි කෑවා. ටයිගර් පත් වෙනවා. ටයිගර් පත් වෙනවා. කොහොමද? බලන්නුගේ ලයිට් එක. ටයිගර් මං එනවා ලයිට් එක බලන්න. ටයිගර් ගෙවුවා. ඒකට නොටිෆයි නැද්ද? එව්වද කියලා අහන්න. අනේ මේ අර පොන්නේ ගන්නවා මෙසෙන්ජර් මෙසෙන්ජර් කරනවා. මේ මට මොම හරියට එන්නේ කට් කරහන් යනවා ඔක දෙන්න නැතුව. නොට් ඩිස්ටර්බ් දාගනින් මොනවද උඹේ කරන්නේ? අනේ මේ ඔය ෆෝන් එක එන පොලිය ගහපන්. ඔය මම මෙසෙන්ජර් එක අර බ්ලොක් කරලා දාලා. වලියක් කිව්ව ගමන් කොල්ල ගන්න. ලයිව් බලාගෙන ඉන්නේ. දන්න ඔබ එන්නේ කියලා ඒ වෙලාවේ. ලයිව් එකේ ඉනාවේ නව. ලොකු never die. ලොකු ගහපන් ඈ රීජන් වල තව පොඩ්ඩයි. රීජන් වල තව පොඩ්ඩයි. වැඩේ කියන්නේ බා උගෙන පරණ account එක. දැන් ගනි අරකමට අලු. නෑ නෑ ඌ හොඳට ගැහුවා. ඒ කියන්නේ මට වැදුනේ නැහැ එහෙම ලොකු ෆෝන් එකකට ඌ ගැහුවා බා. ඌ ගහන එකේ. ඔය ගහන එකද? වැදිලා තිබ්බේ නට් වෙන්න වැදිලා තිබ්බේ රූබි අය වෙලා ගැහුවේ නේද? මම ගැහුවා බං 44ට. ගැහුවා 40. කන්නේ වැදිලා ආනරෙන් එකක් දෙන්න වරි. ඒක එක මාක් පුරා. PC82 එක එක නෑ අනිත් අතේ ඇත්තේ ඇත්තේ හීනියට ගනින්කෝ. පවුලක් නෑ වලියන්නම් කෝල්ලක් ගන්න සෙනක දැන් ගනින්කෝ. වන්නස සන්නයක් ගහමුද? දැන් ඉතත් ගැහුවනේ. අද ගහමුකෝ. බරයි දාගෙන ඉන්නද? කොටියක් මම ලයිව් එකේ දැන් පෙන්නනවා තෝ වැඩ. ඒ වගේ පාර්ට්නර් ඒවා ඒවා තමයි අර මම ඉස්සර ආර්ෙක් එකේ ගිහලා. අගෝ උඩ ඉන්නා. ඉන්න උඩ ඉන්න පොල්තාවරන ඉන්න තියා ඕනේ. මේ තව හතරයි ඉන්නේ මම හන්ට්. තව හතරයි ඉන්නේ නෙමෙයි හන්ට් දාන නෙමෙයි ඉන්න තැන් ටික පොඩ්ඩක් බලාගෙන අර මොකකින් ගිහින් අර එන්නේ වැල්ලු එකෙක් වැල්ලු උඩින් බහිනවා උඩින් බහිනවා ඇති. බහිනවන පන් ඉතින් මට අහස පේන්නේ බලහන්කෝ. එන්නේ අහස දිහා බලපන් අහස පේනවා ඒක. මේ පාරක් ගන්නවා. මට කවර ගත්තිය කවර ගත්තිය. ගහන කොහෙන්ද ගහන්නේ ගියා? ඇත්ත කියනලා පුරින් ගහනවා පුරින්. පින් හෙට පීකා මේ කුඩු ගහලා ඇවිල්ලා මේ කියාරක් සයිඩ් එකේ ඉරෙක් කළා වැදිලා තියෙන්නේ. වැදිලා තිබ්බට යවන්නේ නැහැ යන්න එපා ඔහෙට. ඒ සෙට් එක ඉන්නේ. චෝදියාගේ වාහනේ පැත්තේ බලන්න. මිස්කිල් දාලා යන හින්දා මම පදින්නේ. ගහ මැරුණු තල්ලන්නේ කවුද? මම ලේ 100 නෑ එහෙම නෑ. මේ දැන් 7යි නීදී වයි 8ක් නේ කොහොමද? ඒකෝ මේ රොකට් කිව්වා අරයි දැන් බැස්ස බලන්න පුළුවන්. අල්ලන්න නම් පුළුවන් කරුවේ. මට ගහනවා බං 4 වටෙන්න අයියෝ. යන්කෝ එක. ඒ ළඟ ගානේ යන්න එපා පිලා. ටයිගර් ගන්න. උත්තික පුතා ගමු. ගහ අල්ලන්න මාවල්ල. ආන් ගින්දර දැම්මව. අන්තිම ලොල්ලා විතරයි ඒවා. රූපි ගැම්මක් වාහනේ. මම මේ උඹලව අල්ලන්න මේ පුතුමගේ මන් දුන්නේ.
ඔහොම තමයි බෑග් එක පේන්නේ මේ මම යනවා තහන් නැහැ. යන්නේ නැතු. මම යනවා මට ගාම හෙට යන්න ස්ටාර්ට් පාරක් ගහගෙන. ඈ කොහොමද වා රීස්ටාර්ට් කරගෙන. හරි හරි උඹ යනවා මාත් යනවා යන්නේ නැහැ මං යන්නේ මම යනවර ස්ටාර්ට් පාරක් ගහමු. මං එන්නද කියලා දාගෙන නැහැ අරු ඉඳි. අරු ඉඳි හස්ල බලමු. ඉතින් නැත්තම් උඹ වරේ. වැඩ බං මුටේ යනවා. හස්ල වරේ හස්ල වරේ. හස්ලර් වරේ. තාඩියයි බා. යයි බොයිස්. රිව් එකක් දුන්නොත් මං සතුටින් නෑ රිව් දෙන්නේ නැහැ. එහෙනම් ඉන්න එපා. එහෙනම් ඉන්න එපා. රිව් නෑ. ඉන්න එපා. උදී ගනි. අද්දී විලා තියෙන්නේ. ඒ ටයිගර් එකත් ගියාද? ටයිගර් එකත් ගියාද බා? එල රූබි එල. යම්මත් තමයි. විලා නෑ නේ බා. හස්ලර් පායි නෑ මොකෙ. එතකම අපි RSL දානුගේ account එකේ ඉන්නේ මචං level 76 RSL දානු Wrangler SSL එකේ like 21394ක් එක level 76 PR elite master තරු තුනක් එක class card වල master තරු 55ක් තියෙනවා TikTok දනු දෙනවා දීසන් බුයා පාස් පැත්ත ගත්තොත් බුයා පාස් 3යි 4යි 5යි 6යි 6ක් දාලා තියෙනවා මචං අනිත් set එක නම් ඉතින් 10ක් විතර වගේ account එකේ තියෙනවා right profile එකට ගියා criminal set එකම මෙතන YT pant ඒත් එක bunny දැන් Galaxy bunny තියෙන රවුක් FF ගේ 8යි මේක එකයි තියෙනවා 8යි 9යි අනේ කියලා දාලා තියෙනවා all season පැත්තට ගියොත් මචං AK Max Scar Max ටිකක් තියෙනවා M4A1 එකක් තියෙනවා M8 Raffle MP5 තියෙනවා incubator AWM එකක් එක්ක P90 incubator grand price අට හොඳටම නිදිමතයි. ඔය CS එකක් දාපන් අන්නේ දාන්න ඔව් ෆිලා නැද්ද ෆිලා වරේ අඩෝ ගැලපෙන මූනේ. අපල්ල අන්නේද කුසල් හායි වෙල්කම් ටු ස්ට්‍රීම් ආවත් ගන්නවද කියලා දාලා තිනවා කට්ටිය හිටියොත් ගන්නවා කට්ටිය මදි වුණොත් ගන්නවා නන්නේ අද වදින්නේ නැහැ කියලා දාලා තිනවා පාරක් ගහමු නැත්තම් කස්ටම් එකක් ගහමු හරි කස්ටම් එකක් ගහමු අපි හතරකට ගහගමු හතරකට අපි හතරකට ගහගමු හතරක් කරන් ගහමු ෆිලා හරි හතරක් ගමු ඒල ගිරි අදහස කුපිරි අදන්න කස්ටම්නේ. ගහන්න ගනේ ඊට පස්සේ
ගාගෙන එනවද කියලා ගාගෙන හරි ඔය ගහමු. හරි අල්ලගෙන අපි ගහමු. ටික දාගෙන ඉන්න ලබයි. ටික දාගෙන කැරක්ටර්ස් හදාගෙන ඉන්න. දැන් මේකට යන්න. එයත් එක්ක ගහගමු. වර්ල්ඩ් එකකින් හරි ලයිව් එකකින් හරි ඉන්න. මම වතින්නෙම නෑ අද. තමයි මටත් එහෙම තමයි ගහ. අර බලමු එකක් ගැහුවා අනිදා. බෑ. හොල්ලඩ. කොහොමද තෝ ගුලි කෑවම නින්ද යනවා. අපි නම් කාලා නෑ ඌ. කාලා නෑ. අදද කෑවේ? කාලා නෑ. කාලාත් නෑ. කෑවෙත් නෑ. අන්නෙත් නෑ. දැකලත් නෑ. ඔගේ පාට අඳුරන්නෙත් නෑ. හරි. මෙන්න නේ අද සිරාවට නිදිම ඔයාලට තියෙන. අවස්ථාව. හොඳ වැදගත් ස්වාන් පුරුෂයෙක් ඉන්න ලයිව් කරන. අන්න ඒක. මේ වතුරු ගතිය තියලා ඒකට. පාරට කපයිද. ඒ චටි දාන්න. ලයිව් එකේ කෙල්ලෝ නැද්ද? ඈ? මේ ලයිව් එකේ කෙල්ලෝ නැද්ද? කියලා ඉන්නේ. හරි. යකුසා පේමන්ට් එක ගත්තනම් එලයිට් බැච් 100 ගන්න බ්‍රෝ ගහන්න ඈ පේමන්ට් එක ගත්තනම් එලයිට් බැච් 100 ගන්න බ්‍රෝ කියලා දාන්න. යකුසා පේමන්ට් එක දාන්න යකුසා. මොකද මං කියන්නේ අර අපේ සාරු මේ කැමතිනේ යුමීට මට දාන්න කියන WhatsApp එකේ ලයින් දාන්න එපා මං කිව්වා ඉතින් ලයින් දාන්න. මට ස්තිරිනේ වෙති දැගවිලා මේක ලයිව් එකේ කිව්වා. යකුසා මොකද කරන්නේ? තැන්ක් යු ලා ඉවතර සෙට් වලට. යකුසා පේමන්ට් එක දාන්න ඉතුරු රෑන්ක් ටික වදී. හරි. යව්. පයින ස්ලොට් එකෙන් තොපි පයින්නවනේ දෙන්න. හරි. යකුසා මොකෝ කරන්නේ? වෙන්නේ බලන්න කට්ටිය හමුනියා. හමුනයා කිය. හමුනයා. So ID එක තියෙනවා මචං පාස්වර්ඩ් නම් දාලා නැහැ guys. දෙන්න පුළුවන්. මම අතරට මන් තනියෙන් ගහන. මම නාන ගමන් ඉන්නේ කියලා දාන්න. යානු යනවා බා. දැක්කයි. යකායේ. යා බරපතලයි වා. ඉතින් කික් කරන්න. බරපතලයි වා. මගේ තරමේ ලයිව් එකේ කොල්ලොම කික් කරනවද මන්ද කවන්නේ. ඔගෝ ලයිව් එකේ කොල්ල තමයි කික් කරන්නේ. එවසි. ඕටිඑම් පැන්ටා. ඕටිඑම් ගිල්ඩ් එක කොන්නේ. අර කීකේ OTM ගොබ්බය. අම්බලා ඕ අපේ එකට පැනලා ගිහම OTM එක ගියා. ආව්වත් කික් කරා. කොනෙත් නෑ. ඔක්ස්. ඒක හොඳයි වගේ ආව්. ඒ දාපම්බා එරෙකට කන්න හරි දාන්න කන්න බෑවන් ගහන එක කන්න බෑ. මේ රයිඩර් කියන්නේ අර රයිඩරයාද ටයිගර්? ටයිගර් කියන්නේ රේ රයිඩරයාද? නෑ ගහමුට අල්ලගෙන. ඔව් අශී ප්ලේන් ද ඉදහම් මං එනවා කියන්නේ යාර. යකුසා මූන් එකේනේ. යකුසා මූන් එකේනේ. අද කලින්ම නිදිමත සෙට් වෙලා මොන මගුලක්ද වань. ඔව් මටත් ඒ සීන් එක තමයි තියෙන්නේ. වාස්ත කියන කෝ කියන්නේ බොරු මනසිවා. ඔව්. මම බණ එළියට ගියේ නෑ බොරු නම් කියන්න එපා. එළියට ගියා ඉතින්. ඒ රූබි ඇවිල්ලා බලන් ඉන්නවා. කදාල් නෑ වැඩට යනවා කිව්වේ කාට වැඩට යන්න ගියා. අයියයි. ඕල් දාන වාගෙන ඉන්නකොට යකෝ වෝල් එක මාරු කරපු එක.
कोई लो कोई ආ බිබික. ඇත්තියහංකෝ. ආං ඉතින්. අපි එනේ පැත්තට ගන්න බැයිද මේ වැඩට යනවනම් වැඩට ඵලයන්කෝ. අප්පට්ටිය. කරන්න මේ මැච් ඉවර කරා මැච් ඉවරයක් කරා විලා. ඒකයි ඉන්නේ ඔය පොලොස් පොලොස් වගේ. කියලා දුන්න විදියට වැඩ ටික කරන්න කට්ටියම කවුරු කෑවත් මං කන්නේ අංගෙන් පරි එකක් ගහන්න දීපන් එනේ පැත්තේ බෑ අපි මේක ගහලා යනවා උඹ ඕන මගුලක් කරගන්න බුදිය ගන්න ඕයි අරපන් වෝල් අරපන් ඕයි ශක්තිය ඊපට ගහපිය දඟලන්න එපා කන්න වෙයි දඟලන්න එපා කන්න වෙයි ආඩියද කිරි තව වැඩිලා ඉතබ වාසී බා තමයි केस से आने के प्रश्न इतना दिन में बोला कहाँ पर ला तो मगे दिन एने में तय दिन लाइन करा මේ බණි වෝල් එක ගනින්කෝ දනු කන්න දෙන්නේ ගැව්වද මෙන්න වීඩියෝ කරලා වුඩ් කේකට පාරක් අදින්න අනේ Belum gak tam. Kau wise pergi mana? හුස්තෝ කනවනේ හරිනේ පොඩ්ඩක් ඉන්න මගේ හේස් එක බා උඩ ගියවා ගාවට ඉස් එකක් දෙක මගේ හේස් එක 3 දෙනාටම ගෑව නේද අම්මට සිරි එක දෙක විතරද ඒක සොට් කෙනෙක් නෑව සමහර වෙලාවට ඈ සොට් කෙනෙක් නෑව වෙනස් කරලා නේ
ආම්බන් මේ අරුණම් මොකක් හරි සීන් එකක් තියෙනවා. අරුගෙන මොකක් හරි සීන් එකක් තියෙනවා පොඩ්ඩක් බලන් ගහපන්. ඔය දිච්ච විදිය ඔය ඒක. රිමික්ස් ලංකා මොකද වෙන්නේ? යදුනා මේ අරුගේ මදිනිතිය පොඩ්ඩක් බලලා ගහපන් ඈ. සෙට් නෑ ඌ සෙට් නෑ මචං. පවිතරයි ගහන්න. මම කනලා ගමන පාරක් පදි. ඉල බං අම්බෝ හස්ල. වීරේ බං ඔක මරලා. උප්පයා. අර ගිරක් කරනවා කවත් ගිරක් කරන හස්ල ගැම්ම ගනි ලයිව් එකේ වැඩ දහන් අඩෝ නයි. ගම් පිලා කොල්ලෝ ඉන්නවා අපිට වැදුන්නේ නැති දවසට කොල්ලෝ ඉන්නවා. ඉංගි පැත්තේ ඕෆ්ලයින් ඒවන් එනකොල්ල ඕෆ්ලයින් යන්නේ රූල් දුන්නේ නැද්ද? ෆුල් මකුලක් නෑ බං මේ වර්ල්ඩ් එකේ උන් එක්ක ගහන්නේ. උටේ මේ මාවල්ලාකෝ මාවල්ලා හස්ලා ඇවිල්ලා මාවල්ලා හස්ලා ඇවිල්ලා හස්ල මෙහෙවරේ ගරින් මාවාරි ඔය අපි දැක්කේ නෑ ඔය අපි දැක්කේ නෑ බෝල්ල දුන්නේ නෑ ඉරක් කරගෙන ආගේ රේස් එකක්ද? මගේ ඉස්සරහකෝ. ආ? අපා. වැදුනා බක්ස් එක. ටයිගර් මටනේ ගැහුවේ බා. ආ නෑ නෑ. ඒක හබල්ල ආගේ ඒ තනු උඹ නම් සක්කිනේ අදානු අද්ද බං කරේ අර කොල්ලගේ ඒස් එකනේ බං ඔබ කෑවේ උඹ උකහන් දනු සොරි කියලා දනු මොනවද බං උන්ගේ ඒස් කනවා බං දනු හස්ල කොල්ලොන්ට ගහන්නේ කොල්ලොන්ට ගහන්න තියන තාමයි එකක්වත් දාලා නැහැ ඔලේ යන්න ආවා බොටික් වගේ වෙදින්නේ ඒ ගහන්න ඕනේ අරු කොහේ ගියේ අන්න දරු ෆෝන් ගියා කියන්න නෙවෙයි දැන් ඔබ සෝන් ගියා කියන්නේ මේ බං අදිනවා බං චූ යන්න Bravo. ඕල්ලේ වදින්න යන සමහරට රූබියා බලන්න ඉන්න. මම පස්සේ අරගෙන පස්සේ වදිනවා. දැන් තියෙන වෝල් එක ගැන ගොබ්බයි තමයි වා. උඹ දැන් දාගෙන වෝල් එක ගැන ගොබ්බයි නේද? තමන් කවුද මාරු කරේ කියලා මම. ඒ අර අනිත් වෝල් වගේ නෙමෙයිනේ බං නිකන් අර වෝල් එක නිකන් මෙයා වුණා සාමාන්‍ය වෝල් එක නෙමෙයි. ආයෙයි. මාරු කරේ මොකක් කියලාද කියලා බැලුවේ මම. මමත් යනවා මේ ගහන පාරයි. ඇතිව අද මේ වල කිසි ගන්නේ නේ බෝරි
ඔයාලා ගහන්න ඔයාලා ගහන්න. තාම කිල් දාලා නැහැ. ඔයාලා ගහන්න. මට අයියෝ කිල්ල අයියෝ අඩේ වෝල් එකක් ගත්තේ නේ ඕල්ලා ඕනෙත් නැහැ මුට්ට ගහන්න. ආයි බග් ෂොට්. කෙරුවනේ. ඉන්නේ ගහලා. අනේ දැනකාර ඉන්නේ ඔගේ කෙලින් ගහ ගන්නත් බැරි සීන්. මං කියන්නේ දණියෙන් හරි ගන්නවා මං එනේ පැත්තේ හිටියනම් උඹලා බුදි කියලා දාලා තින අනේ රූබි ගිහින් බුදි ගනින් උඹ. ඕකටත් දැන් ගහනවා වැඩි සද්ද දානවා channel ඉතින් වන්නස්සන්න කෙන්නේ කියන්නකො ගහලා දෙන්න උඹ දෙක ගහනවා ටික ගන්න කොහෙද උඹ දෙක තමයි ගහන්නේ ඒ ඉස්සර අම්මට සිරි දැන් කෙන්නේ ඒ ඉස්සර නෙවෙයි දැන් ටිකට තෝ දෙක ගගයි ජී දැන් තීර ගන්නොත් දෙකෙන් වැඩි එකගේ. දැන් ඔයා ඕනොත් කළා එසේම. ඒ බොයිස්. අර මොකද කරන්නේ අනේ බා. කියන එක කොහෙන්ද ගහුවේ කියන්කෝ. වල්ලංකෝ ඔෆ්ලයින් කාරේ. ආගෙන ඒ හීල් කරයි අර. දෙව්. රපන්. වල්ලං ඉති. මම දැන් අල්ලං ඉති. ආකේ. Ini rate ni match iwarai ni lah. Ceh, ඔයා මාර වීරයෙන්නේ ටයිගර්. ඊසි අනු ඊසි බල අනේ ස්පෙක් ගියා ඉපාලයක් මොකද කරන්නේ? ඔය කියලා කිව්වනේ. සූත්තෝ හරි මැදදී යමන්න උන් අහන්න ඕනේ. අය හුත්තු කැරේ හුත්තු අර ඒ ස්පීඩ් දැම්මා. මම යපෝ යනවා කියලා උඹලට ආයේ මම කියන්නේ නැහැ බං මම යනවා කියලා මං කිම්ම කට් කරනවා. ගොඩක් මැච් එක දැම්මම මම යනවා එකෙන්ම කට් කරලා යනවා කියද්දිනේ මුන් දාන්නේ මැච් එක. ඒ ඇසේ රයිට් ලබ්බත් සිරි ඕ වගේනි ඒ කවුද හුයියෝ මේ? අම්මෝ කවුද මේ? ඒ සුපිරි ඩයල් එකක් ඉන්න පිස්තෝල් එක නෙමෙයි බං උගේ මූවමන්ට් එක පීසි. වෙපන් සුයි.
ඇයි ඒ ගහන්නේ අයියෝ මේක කෑ මේක තමයි සැරටම ගහන්නේ අනේ ඌ නෙමෙයි අර මට වදින්නෙම නෑ ඒක තමයි ඉතුරු එක දැක්කම විමඩ වෙඩි දුන්නේ එකක් වදින්නෙම නෑ දෙවෙනි එක බිමට ගහලා වැඩක් නෑ නේ බන් ටයිගර් තීර ඔබ බිමට ඩ්‍රැග් කරාට මේ ගේම් එකේ ස්පීකර් අගින් ඉන්න උන්ට පේන්නේ තෝ කෙලින් ඉඳගෙන වෙඩි තියනවා වගේ තමයි නෑ මම අන්තිමට අන්තිම ගහගෙන අයිතම් එයි කොහොමද එනවා දෙක ගහනවා නම් මයි බුලට් එක කිව්වේ ඉන්නනේ කියන්නේ ඒ අවන් ගේම් එක යාවයි අනේ අරු අල්ලන එක කරන්න බෑ මාව අල්ලහන්කෝ අල්ලන්න මේ ලොල් අල්ලනවා බා මේ ආයි ගනින් අල්ලගෙන ඩබල් ගහපන් ඕනේ අල්ලම අල්ලගෙන ගහපන් අල්ලගෙන ගන්න කුඩ නැගගෙන ඉන්නේ අරු වට්ටම් දෙක ගහන්න ඒ වන් ටැප් මොකක් නෑ නැවැත් එකගේ මේ එලොල්ල දෙකට තුර හන ඩබලක් නෑ මාර ගහිල්ල ඒක නවත් නැති ගහිලි බුලට් තුන නෑ මුං වන් ටැප් කියන්නේ ඔබ කටවල වටට මම මේ බැටේ තනියෙන් ගාලා පෙන්නන්න ඉතින් ගහලා වරින්ද ගන්න බෑ දැන් මට ඔළුව රිදෙනවා මම නිකන් මුකුත් නෑ වගේ වයි ඉතින් ගහලානේ ඒ මාල්ලම අවුදේ පිටිපස්ස කාරා බං ඌන් දෙන්නකෝ එපා වෙනවා බං අල්ලන්න ඉපා ගහමක් දෙක වැදුනා අනේ මේ දැන් තියෙන ඔක්කොම ගහපන් ඉන්න කරා තමා උඹට කියන්නේ ඔයලා මාස්ටර් කාර්යයට ගහනවා ඇන් මාස්ටර්ම තමයි මේ අනිත් එක බලපන් down ඒ සබ්දයක් කියනවා යෝයි අපි ලයිව් එකේ ගහන්නේ කණ්ඩ දාලා ඔබ ලයිව් එක එන් කරාද බං ඈ බං ඉරිත් දැක්කා උත්තර අපි ලයිව් එකේ ගහන්නේ ඒ ගහන්න දියන් ඉතින් ලෝල් දාන්නේ බලහයි දාන්නේ ලෝල් විදියට ගහමින් ඉන්න අර දෙන්න බ්ලෑක් මාස්ටර් කාර්යය
අල්ලගෙන. එලකිරි. හැදෙන්න ගන්න. බුදිගනි. අම්මෝ ඒ මොකද්ද මං අරුට සිග්නල් යනවා අරුට. කිරි මහල්ලම ටයිගර් මේක කර ගහන්න යන්නේ එලිමිනේට් කරන් බල්ලෝ බලන්නේ අරුට ඇහෙන්නේ. මේ අල්ලපම් ටයිගර් යකුස මාත් පල්ලයට බෑන අල්ලපම් මම එනවා. ස්කිල් වලින් බං එලිමිනේට් කරන්න ශක්තිය අනේ හුත්තෝ හරියට ගහපම් බං බලලා අර ස්කිල් වල ආවද ආ වරලා ගන්නවා මේ අපි ලයිව් එකේ නේ ගහන්නේ ඒරි කවන්නේ කව. අද්දවන් කරන්නේ කවුද වම්මෝ ලක්ටි ඕනේ මරෝ ඉන්දරෝ සක්තිය අන්න දිගින් තෝකේ අනවශ්‍ය දේවල් තෝවිසෙන් අන්දර ලයිව් එකේ හෙඩම අවුල් ඈ ඒක අල්ලගෙන ගහපන්. අල්ලලා ගහපන්. අල්ලගෙන ගහපන්. දෙක ගහපන් දෙක. දෙක ගහපල්ලු වරු දෙක ගහන්න මේ බොහෝමෙන් පුරුදු වෙන්න එක ලාතල් ඉස්කිල් දානව සක්කිල ඒක තමයි ඩොල්ල වැඩේ කරලා හරි උඩ දිනා ගන්න ඕනේ දැන්. ඒස්සේ හුත්තක් දානවා ඒක හරි චිරි ගාන සද්දයක් එනවා බා. දැන් මාස්ටර්කාරී මාස්ටර් කාර්යයේ සද්ද මෙහෙන් ගහනවා. අර ඔෆ්ලයින් කාර්යය ටික කවුරු හරි මට මරලා දියා. අල්ලපන් අල්ලන්න තු ඉන්න එපා අල්ලන්න දාන්න එපා. මේ බලන්න ඒ ඌනම් මාර කාලා කන්නේ එක ඩවුන් කවුද ස්කිල් එක දාන එකට අවුල්ද ඔව් ඌටද එලකිරි දැන් ඔෆ්ලයින් කාර්යය විතරද මේ කට්ටිය අයින් වෙලා බං අයින් වෙන්නව ගහපන් බෑක් වෙන්නව ගහපන් තව දෙන්නයි උන් දෙන්න බෑක් එන්න මොනවා බෑක් වෙන්නව ගහපන් මම රත් වෙලා ගියා එක පාට අපේ උන් කන්ති කන්දිති ලැක් ගන්න නෑනේ බලපන්කෝ දෙව්වනේ තියෙන්නේ බඩු හින්දේ වල වන්නන්න බඩු හින්දේ වල සිටින නොටුණා මාතයි බෑක් ඉදර දැන් ලයිව් කරන්න පුළුවන් ඔක්කොම ඒ හුත්තු අල්ලවා දා මේකේ කිල් කරන්න මට අරු ගල්ලන්න ඩවුන් අයි ට ගහපන්
මේ හරු විතරයි ඉන්නේ මේ ලොල්ලට අල්ලපන් ලොල්ලට අල්ලගෙන ඉඳන් ටයිගර් කොහරි ඕනේ ඩබල් හරි ලොල්ලගේ වැඩේ කරලා එච්චරයි ලොල්ලගේ වැඩේ කරලා හරි ගහන්න ඒ තමා උගේ ස්කිල් එකත් එක්ක අමාරුයි දෙන්නම ඩබල් අල්ලපන් මේ යන්න එපා මොනට ඔබ ගහනවා යන්න එපා අර අයියෝ ඊ අරු අල්ලපන් අරු අල්ලන්න ඵලයක් ඒ ටයිගර් ගහ ගන්න ඕනේ ලොක් කළා දාන්න UMP යන්න ගහපිය උකට UMP ඕනේ උකට ගහි ඒකට එන්න දෙන්න එපා බං ගෝල් ගහලා හිර කරන්නත් තිබ්බතොට ගහපිය අඩුවා ලගවැඩේ කරලා හරි ඕන වැඩි වේගට ඉන්න දැන් ඔකට එක හතිය හත් වැඩි වේගට ඉන්න ඕනේ නෑ උකට ගහන්න දැන් ගහපිය දැන් ගහපන් දැන් ඕක හිර කරපන් ගහපිය ලොල්ලට ගහපන්කෝ අනේ කැරියට රන්දි රූපිට සල්ලිත් දානවා ඉත්තනද සල්ලි පිල්ම් බැක්කා ඊපෝටි දිනනවා නම් අල්ලගෙන ඉඳන් UMP ගන්නනේ බලන්න ඌ වැඩේ රූල් බ්‍රේක් කරන එක වැඩෙද්ද බලකෝ මැෂින් ගන්න ඇතකොත් UMP හොල්ලා හරි බඩ වෙන්න යන්නේ ඕල් කාටලා ගහපුවා වැදිලා ආයි වැදිලා එක රේකුකා බයි රූල් බ්‍රේක් කරන්නයි අපි වන් ටැප් ගහන්නයි පාරිස් නෑ ඉතින් මං ගාව මම මේ තාත්තම මට නම් අන්තක ඉස්කෝ ගහලා දීන්නේ කස්ටම් එක ගහගන්න බෑ ඔම්මට තවට හුයියෝ මං අතල් දෙනවා තව ටිකෙන් මේ වගේ එක මට එක දෙක වෙලා තියෙන්නේ බා SP වෙන එකත් හරි ගියා ලොල්ල බැක් වෙලා බැක් වෙන්නම දුන්නා ඉතින් බැක් වෙන්න දුන්නා එච්චරයි ඉතින් බැක් වෙන්නම ගැහුවා වුන් බැක් වෙන්න දුන්නා ඉතින් බැක් වෙන්නම ගැහුවා Paleang. Rugian nih. Ini nama mati nih. gini good night gunu busa Hari. Nah, tamai. Kenapa boy? Dia lagi kayak house lagi. Rakyat dia harus Hari Nafi ya boys. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. ID review දෙන්න. යාච්චිට හාල් කරන්න.
Oh man. සුද්දක හරි ඩෙඩ් RTX කියන account එක මම level 60 account එක channel home 110 කරා thank you so channel home කියන guild එකේ level 3 guild එක +26 එක 4004යි squad direct 41 light master යාර වල ගහලා තියෙනවා side එක පැත්ත side එකේ kit set එකේ set එක තියෙනවා තව ගන් පැත්තට ගියා දැන් ඇතිනේ ගන් පැත්ත කිසි දෙයක් නැහැ ඇති කොමිගේ අයිතිකාරයා ලයිව් එකේ ඉන්නවද? කාරයා ලයිව් එකේ ඉන්නවා. chat එකේ. ඔලන්නේ කැඩි කැඩි එන්න බෝ දැන් නිදාගෙන. සෙල්ලේ දුස්. දාගන්න. ඇටි. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. අම්මෝ ඒක මගේ බඩවැලුත් ඇබරුණා අම්මෝ ඒක රියලි අම්මෝ ඒක මේක හොඳයි අම්මෝ ඇත්තට අම්මෝ ඒකයි බඩවැලුත් ඇබරුණා ඒකට පුකෙනුත් එනා ගියා ඒකට ගර්භාෂයත් ඇබරුණා කොල්ල බබලා ගන්න අබ්බු යන බා ඊක පැත්තට යන්නත් පිටි පැත්තට යන්න ඕනේ කිව කොල්ල නේද කියන දාලා තියෙනවා. පින යනවා කිව්වේ නෑ. ඔය තමයි ගියේ. ඔය තමයි ගියේ. ඒ යනවා. 4:40. යනවා ඉතින්. කපන්න ඕන කිරින් කියහන්කොඩෝ කියලා මේ එහෙන් බුදිය ගන්නවා කියන එක බුදිය ගනින් හරිද එහෙන් බුදිය ගනින් අපි ක්‍රෑන්ක් ගහන්න ඉන්න බෑ කස්ටම් ගහන්න ඉද්දි එහෙන් පැනගෙන එනවා එහෙන් බුදිය ගනින්ද බුදිය ගනින්ද හෙට කිව්ව නේද හෙට බුදිය ගනින්ද
අගේ වැඩි වුණානේ. හැකර් රැවි. ටයිගරයාගේ පොයින්ට් උත් නෑ බා. අපු එන්න වෙන්නේ account එකක් දෙනවා කියලා දාලා තියෙනවා. ඉතින් ඕකත් දීපන්. තුවයි එන්නත් එපා. පැනල් ලොල්ලා. අයි එන්නත් එපා. බලා දෙන්න එපා. දැන් ඔබ පැනල් ලොල්ලු. දෙවද. Oscar. නැතිලා කියලා පංගා ගන්න ටිප්පොයි කොහෙන් දෙන්නද? හතරේ 48යි ඇති. එළනිය අතර කොපිට නැහැ. Yeah. Like මදි. යහුවා. ප්‍රමියන් ඒ වල තමයි. තෝ ඵලයන් හරිද? ඵලයන් පාරපල් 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 යා එත්තද ලයිව් දෙරි නෑ. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Misty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Misty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Misty Bro's the name that you all admire. Welcome to the